Welcome back to SLC grounds for the second game today, the match between Kalutara Town Club and Bloomfield Cricket and Athletic Club. In the morning we had an exciting game, excellent game I would say. Ace Capital getting better of Padurelia Sports Club by a huge margin of about 90 runs. So it will be interesting to see the second game that's to be played today between Kalutara Town Club and Bloomfield Cricket and Athletic Club. We have been having good weather today. Hopefully this will go on till the end of this game. As I say, good afternoon to my friend Laksisi. Good afternoon, Laksisi. Yes, we had quite a one-sided match with them, I think, because Ace Capital, they completely dominated. This is the pitch for the second match of the day. It looks pretty good. We've seen some good shots played by Ace Capital batsmen. And we saw Shehan Fernando scoring 40 plus and Lasit Cruz scoring 39. And then their bowlers completely dominated the game. Okay, let's go down to the toss with Sachin Perez up front there with the two captains. අයිබෝවන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය විසින් සංවිධානය කරන ලබන අන්තර් සමාජ 2020 ක්‍රිකට් තරඟාවලියේ තවත් තරඟයක කාසිය වාසිය උරංගා බැලීම සඳහා සියල්ල සූදානම්. කළුතර නාගරික කණ්ඩායමේ නායක ඉන්ෂක සිරිවර්ධන, බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ නායක මාධව වර්ණපුර සහ මේ තරඟයේ තරඟ තීරක එස්.එම්. ෆෞමි මේ අවස්ථාව සඳහා සහභාගී වෙනවා. එසේනම් ඉන්ෂක ඔබට අවස්ථාව කාසිය ගෝනට මුසු කරන්නට. ටේල්ස් ඉල්ලා සිටිනවා. ඔව් හෙඩ්ස් වැටෙන්නේ යනුව කළුතර කණ්ඩායම තරඟයේ කාසි වාසිය ජයග්‍රහණය කරනවා. ඉන්ෂක මොකක්ද ඔබේ තීරණය? මුලින්ම පන්දුවට පහර දෙනවා. මොනවාද මේ තරඟයට එනකොට ඔබේ කණ්ඩායමේ මොන හරි වෙනස්කම් වෙලා තිබෙනවද කලින් තරඟින් ඉඳන් මේ තරඟයට එනකොට? වෙනස්කම් දෙකක් සිදු වෙලා තියෙනවා. ඒ වෙනස්කම් හරි හොඳයි. කොයි වගේ ලකුණු ප්‍රමාණයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවද මේ තනතිරුවේ බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට එරෙහිව? 150ක් 160ක් වගේ. මේ තනතිරුව දැක්කම ඔබට කොයි වගේ දෙයක්ද හිතෙන්නේ නායකයා විදියට? තනතිරුවේ හොඳට බැට් කරන්න පුළුවන්. ඒවත් හරි හොඳයි ඉන්ෂක ඔබ ඇතුළු කණ්ඩායමට සුබ පතන හොඳ තරගයක් ලබා දෙන්න පුළුවන්. all the best. මාධව කාසිවාසිය පරාජයටපත් වුණා. ඔබ යම් හේකින් කාසිවාසිය ජයග්‍රහණය කරා නම් මොකක්ද ඔබේ තීරණය? මාත් බැට් කරන තමයි මුලින් හිතන් හිටියේ. මොකද අපි දැක්කා ෆස්ට් මැච් එකේ පොඩ්ඩක් විකට් එක පොඩ්ඩක් ටර්න් වුණා. ඉතින් මං හිතුවේ මාත් බැට් කරන තමයි හිතන් හිටියේ. ඒත් කාසි වාසි ඉතින් අපිට කන්ට්‍රෝල් ගන්න බෑනේ. ඉතින් මං හිතනවා මේ විකට් එක හොඳයි. හොඳ විකට් එකක්. ඉතින් පුළුවන් තරම් අඩුවෙන් තියන්න අපි ප්ලෑන් එක. කොයි වගේ ලකුණු ප්‍රමාණයකට කළුතර කණ්ඩායම සීමා කරන්න බලාපොරොත්තු වෙනවද මේ තිබෙන කන්ඩිෂන්ස් එක? ලකුණු 120ක් 130ක් වගේ ඒ ගානක් වගේ තමයි අපි හිතන් ඉන්නේ. කලින් තරඟේ ඉඳන් මේ තරඟට එනකොට කණ්ඩායමේ මොන හරි වෙනස්කම් වෙලා තිබෙනවද? ලහිරු මත්සංක ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට තේරී තිබෙනවා. ඔහු ක්‍රීඩා කරනවද? නෑ ඔහු අද ක්‍රීඩා කරන්නේ නැහැ. වෙනස්කම් කීපයක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් අර ප්ලේයර්ස්ලා වගේක් ඉන්නවා. අපි ඒගොල්ලන්ට ඔපචුනිටි එකක් දෙන්න තමයි මේ මැච් එක බැලුවේ. ඉතින් හොඳ තරගයක් දෙන්න තයන්. හොඳයි මාධව ඔබ ඇතුළු කණ්ඩායමට සුබවතන හොඳ අභියෝගයක් ලබා දෙන්න පුළුවන්. all the best. හොඳයි කාසිවාසී උරංගා බලා අවසන් කළුතර නාගරික කණ්ඩායම කාසිවාසී ජයග්‍රහණය කරමින් පළමුව පන්දුවට පහර දීම සඳහා තීරණය කළා. So there we are. We heard from the centre that Kalutara Town Club captain Inshka Sirwadana won the toss and he decided to bat first. And Sachin Perez, our man there, when he questioned Madhava Varnapura too, he too wanted to bat first. So Laksisi, it's a good game on the cards. The wicket has dried up. The ground is good, looking good. The ball is travelling quite fast. This is the team card for Kalutara Town Club. Inshaka the skipper, Vishal the keeper, Matha, Romesh, Titira, Dulan, Janindu, Dilshan, Hashan, Shanuka and Tarindu completes their 11.
Bloomfield, they have Johan Chanuka at the top, Ashan, Ramesh and the skipper Madhav Varnapura, Chamat, Prashan, Malinda, Kavindu Nirmal, Chana Komisaru, Hasida and Usman. That's the 11 for Bloomfield today against Kalutara Town Club. So it's Kalutara Town Club will take the first use of the wicket. They decided to bat first after winning the toss. You see the players are warming up on the grounds. While the game is expected to start around 2 o'clock. The wicket looks very good and the weather has kept on well up to now. Hopefully it goes on like this till the end of play. Yes, bowlers, definitely, because we didn't get play for like 2 days. I think around 12 matches were completely washed out of the tournament. So this is a great sight to see that the matches are happening today, because we had a complete game in the morning and it looks like we will have a complete game in the evening as well. Yes, that's what is needed in this type of cricket. A game is needed to be played. The last 2 days we've been starving of that. Just watching rain falling down. And the outfield was very soggy yesterday, and there you see the 2 umpires, Lynn Hannibal and Deepal Gunawardene, are taking the field. And match referee today is SM Fawmi. In the first match of the day, Paulness, we saw 2 very different kind of innings. I think in the first innings, Ace Capital, they scored 181. They completely dominated the bowlers of Badurlia, and then it was, to be honest, the other way around. Badurlia batsmen, they struggled from the beginning, and the Ace Capital bowlers, especially their spinner Shan Nakadev, I think he bowled brilliantly. He took 3 wickets for just 12 runs in his 4 overs, so we might see some purchase in this wicket for spinners. Yes, as the day progressed, there might be some assistance, but in the first game, they see the umpires standing there. And it looks like, Paulness, we're having some rain. We were talking about sunshine and now we see the covers coming in. Did we jinx it? It's pretty unfortunate. We have had a good day up to now. The It's umpires and not the much of a heavy rain, so it's just a drizzle, so we'll most probably get some play very shortly. They're not covering the whole ground as well, just the pitch, and I think they won't cover the pitch as well. Well, the umpires are told just hold on a bit. They're not allowing the ground staff to cover the wicket. It's a bit cloudy, but I don't think it will rain much. But the ground staff knows much better than us when the rain comes. Let's wait and see whether play will commence. The umpires are still standing there and calling for the players. And we have to remind once again that we talked about the spinners during the first match. During the second innings, we saw Nimsar and Situn Disanaika. They produced some brilliant swinging deliveries. They bowled the bouncer really well. So I think all the players, they actually gelled well and performed as one unit for Ace Capital, because they had quite a horrible time during their last outing. They got one love for below 100 against Air Force. So it was really pleasing to see a team making a comeback like that. It's definitely relaxing to see. We saw, I thought in the morning the wicket was a bit slow, but now it has dried up well. So we'll have to wait and see how things go in this game. Well, the Ace Capital batsmen, they managed to score runs, but the ball was coming slow and they played very sensibly, especially Osada Fernando, Shehan Fernando. They batted really well, and then Lasit Crossbulle also did bat well. They were the mainstays of Ace Capital innings, and Badurelia only responded with a half century from Gihan Rupasinghe. He was the only successful batsman for them. Gihan Rupasinghe, that was his second half century of the tournament. Someone who has previous experience playing for Sri Lanka, so he actually did quite a great job, but the others around him, they just couldn't contribute at all. Yeah, because they were bowled out for 89, out of which Gihan Rupasinghe remained unbeaten on 51.
So he really held the things together, but of course was unable to put up a good fight for the huge total scored by the Ace Capital batsman. So there you see the Bloomfield fielders taking the field. So we're going to have a game of cricket right now. Well, The KTC toss- batters, they are getting ready to walk into the middle. It's going to be a busy season, isn't it, Paul? As we have the Australia tour of Sri Lanka coming up. The T20s will begin on the 7th of June, and also Australia A versus Sri Lanka A tournament is coming up as well. So it's going to be quite a busy month for the cricket fans in Sri Lanka. yes, the Sri Lankan selectors named Scott for the Australian T20 games. And we saw new cap Nuanithu Fernando, very exciting prospect. Who scored a brilliant 100 during the emerging tour to England. I think it was against Gloucestershire, if I'm not wrong. And also the Bloomfield player, Lairu Madhushankar, been called in. He's And not we saw taking the field Matisha today. Patirana, the young and exciting Matisha Patirana, who played 2 matches for Chennai Super Kings even before he made his international debut. Quite an amazing feat for a Sri Lankan kid, isn't it? He played the Under-19 World Cup just a few months ago. Then he played the IPL. Now he's going to play for his country. Yes, definitely a good opportunity given to these players. So it's Amatyar Kaul. He's the striker. Looks like an Indian from the name Kaul. I think he's a Pakistan player, Polnas, Amartya Kaul. He has played 4 matches so far, has scored 107 runs with an average of 35.66, a healthy average. His strike rate slightly in the lower side, 97.27, and his highest score is 47. He's just 23, so there's a long way to go for him. Yes, he's performed quite creditably. He'll be looking forward to provide a good start to Kalutara Town Club. On this wicket, I think it's very important that you get settled in and then you finish it off really well. I think it's Kavindu Ridmal, the opening bowler for Bloomfield. Umpire Lyndon Hannibal having a chat with the fielders around there. Kavindu Ridmal took a 4-wicket haul in this tournament, if I'm not wrong. Bowled quite well, used his slower deliveries to perfection during that match. There you see Kavindu Ridmal's performance, 6 matches. Got only 1 wicket, but economic rate has been quite okay, 8.76. So he's going to bowl to Matya Kaul, who is in his first seat. Scored about 110 runs. Vishara Fernando, his opening partner. This is the first delivery. A huge appeal from the bowler. That shaped away from the batsman, isn't it? That did move away a bit. Good start by Kavindu. He'll be looking to take some quick wickets. The delivery once again. Shaped away from the right-handed batsman really well. So it's Kavindu Ridmal. The next delivery. And just cut away for a single by Amartya. That's the first run on the board for Kalutara Town Club. So Amartya Kaul is off the mark with a single. So it's Vishara Fernando. Tushar, he's from Richmond College, Bonus. Looks to be a promising player for Sri Lanka in the future. Kavindu runs in once again. That's a lower full toss by Kavindu. Once again, we're seeing some shape away from the right-handed batsman. Yeah, but of course Vishara
Vishara Fernando must be a bit disappointed getting a full delivery. Couldn't put away. Drove it straight down to mid-on. Timed it well, but straight to the fielder. Lyndon Hannibal, the on-field umpire, and one of the most experienced umpires in Sri Lanka. That's in the first over. This is the fourth delivery. And that's a brilliant stroke, and that goes down the boundary towards the third man area. But that's cut off by the fielder really well. This good bit of fielding there in the third man boundary. That ball did move away, swung again, took the outside edge, going on top of the vacant slip area. And there you see a slip being brought in now. Very interesting field. There is a cover point, extra cover, a mid off, a mid on, a mid wicket, a fine leg down on the boundary, and also the third man that comes right down on the boundary. track, and he absolutely smashes it for the first boundary of the inning. A great start by Amartya. Getting that first boundary as soon as possible is quite important, isn't it? Yes, definitely. Amartya Kaul seems to be wanting to attack the bowlers. Played a nice delivery, pitched up to him, took hold of it, drove firmly past mid-off into the boundary for 4. He charged towards the bowler, and he actually kept his shape really well. Kavindu. This is the final delivery of the first over. That's another low full toss, driven down the ground by Amartya, and that's a single. So that's the end of the first over. Kalutara Town Club 7 for no loss. So 7 runs coming off the first over. Amartya Kaul keeps strike for him. He's on 6. So Vishara Fernando is on 1. Chanaka Komasaru, the new bowler for Bloomfield. So Chanaka Komasaru is going to start from the far end. Let's see. He's one of the most experienced cricketers in the Sri Lankan domestic circuit, I think. Has been there for around 2 decades now. Close to 2 decades, so over 2 decades now. It's definitely a long time. Might have played a lot of cricket at domestic level. Chanaka Komasaru, there you see, 6 matches, 105 Has not runs. played the T20 format much, to be honest. Got 10 wickets. An economy rate 5.25, very good economy rate. And he coming into bowl with the new ball. Chanaka right on target from his first delivery. KDC captain said that they'll be looking to score somewhere around 150 or 160 at the toss. That's it, Amartya. Apishli. Oh, That's quite unlucky. The field actually collided with the leg side umpire. Both are fine. That was Johan Chanuka, the fielder. Quite unfortunate, isn't it? The chance gets created and somehow it gets messed up. that was quite unfortunate, no doubt about it. There you see the replay of that. The fielder colliding with the umpire, going for the catch. Really unfortunate. It's Lyndon Hannibal, the umpire there. It's Qualek. Amartya gets a life thanks to that little incident. Vishara cuts it away, but straight to the field. KDC currently on 8. This is that replay once again. Amartya trying to sweep it away.
And that's cut away very beautiful by Vishar Fernando. That's his first boundary of the day. The score moves up to 12 for KTC. Well, you see a lot of improvement on the outfield. The ball is really traveling fast now. In the morning we had a very slow outfield. Things have dried up well, but only hope no rain will be coming back. We had a very slight drizzle when play was about to start in the second game. Slightly quicker delivery by Komazaru. Shara manages to guide away for a single. The score moves up to 13. Well, Chanaka Komazaru had given away 6 runs in 5 deliveries, but very unfortunate that chance going down. So that is the end of the second over. Kalutara Town Club 13 for no loss. So it's 13 for no loss after 2 overs. Amartya Kaul on 7 and Vishara Fernando on 6. So it's Vishara Fernando on strike. Yes, as you said, Inchara Sirivardhana, the Kalutara captain, he gave an indication saying he'd be wanting to get about 150 plus while batting first. He got up to 13 runs of 2 overs. And Bloomfield have introduced new bowler Usman Ishaq. So there is a change in bowling. And Usman Ishaq straight is away the on new the money. bowler. Great delivery to begin by Usman. The last over gave away just 6 runs and they scored 7 in the first over. So far they're on 13. We are into the third over now. Amartya on 7 and Vishara on 6. Usman running in once again. Vishara decides to charge down the track, but he can only get a single. Well, that was a shortish delivery. Once again, that short ball bounces very slowly. There you see the batsman mistiming it. This is what we had in the morning too. Slow bounce of the wicket. During the second innings of the first match, we saw Nimsara and Situm, if I'm not wrong, using that bounce in the wicket really well. It's the fast bowlers might be wanting to take advantage of that. So now Amartya Kaul is on strike. He's on 7. Looks like a player who really wants to go for his shots. You got to wait and see. Scored more than 100 runs in this tournament. He also got a lifeline, so probably this might be his day. That was a good delivery. Well pitched up. Amartya Kaul just pushing it on the offside. Kalutara Town Club won the toss and decided to bat first in the second game, which is played at the SLC grounds. This is Usman Ishaq. He has played 2 matches so far and has taken 3 wickets. His economic rate is 16.21. That's quite expensive. He has gone for some runs. But things can change today, isn't it?
And that's bowled him. A great delivery by Usman. Ammar that departs for 7. Well, he came charging down the wicket and had a wild swing at it. Completely missed it. And there you see coming down the wicket, missing it completely, and was bowled. So Usman Straight into the Shah middle gets stump. the first wicket. And it has started raining again, Paulus. Quite unfortunate, isn't it? We were just saying that we had a full game in the morning and we're about to have full game in the evening as well. Well, there you see the covers being brought in. It's unfortunate. The game has taken a halt with Kalutara Town Club on 14 for 1 after 2.4 overs. The players leaving the field. Hopefully this is just a passing drizzle. Once again it's cloudy, but we don't see much of the dark clouds over there, so we might get some play very soon, Paulus. Yes, hopefully we will get some play. Clouds all around the ground, but not that, as you said, those are not dark clouds. So the pitch has been covered completely. And I think the rain has already eased up, isn't it? The umpires are still in the middle. Umpires will be talking to the ground staff. I think it has stopped raining now. Still, there is a small drizzle. The Bloomfield players are still in the middle as well, hoping that the match will start really soon. This was the wicket to fall. Amartya call, bowled by Usman. They're trying to charge down the fast bowlers, isn't it? The Kalutara Town Club batters. This is not the first time we saw that. I think Vishara tried it as well. As he came charging down without looking at the delivery. So play is held up for rain. The Bloomfield players are still in the middle. Kalutara Town Club versus Bloomfield. KDC winning the toss and they elected to bat first. The team that batted first in the morning match, they won the match quite convincingly. So that might have played a part in that decision of KDC. So that's the news from the middle at the moment. But we will be back as soon as there's any more updates. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිටි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයේ. ෆයිනල් ෂෝඩවුන් කැන්ඩි ස්පෝර්ට්ස් ක්ලබ් පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට
Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස at Moratua පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස indoor stadium is the Fox Hill Supercross. රුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයට. final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස at Moratua පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස indoor stadium is the Fox Hill Supercross. රුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයට. final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස at Moratua පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස indoor stadium is the Fox Hill Supercross.
Trunagala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස at Moratua දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் Sugatadass Indoor Stadium is the Fox Hill Supercross. Trunagala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritty. අයිබෝන් මාංචෙස්ටර් සුපර් ක්‍රීම් ගෙනෙන ලෙජන්ඩ්ස් වැඩසටහන තුලින් අද දින අප හමුවන්නේ ලෝක වාර්තා රැස්කර ඉනිකම් කියන ක්‍රීඩකයෙක්. ඒ වගේම නිරන්තරයෙන් ඔහු ක්‍රීඩාවේ යහගුණය රැක බලා ගැනීමට වෙස්දරු පුද්ගලයෙක්. ඔහු රංගනයේත්. අයිබෝන් රංගන. අයිබෝන්. රංගන ඔබ ක්‍රීඩාවෙන් සමු අරගෙන දැන් වසරක්වත් නැහැ. දැන් මේ කාලයේදී ඔබ මාස 6ක් විතර දැන් මේ කාලේදී ඔබ වැඩියෙන්ම නැඹුරුනේ බැංකුකරණය පැත්තද නැත්නම් පුහුණුකරුවෙක් විදිහට? මම හිතන්නේ දෙපැත්තම කිව්වොත් හරි. මොකද මේ ක්‍රීඩාවේ සමහරගෙන ඇත්තටම දැන් දවස් 3-4කට කලින් මාස 6ක් වුණා. ඉතින් ඒ කාලේ බැංකුවේ වැඩ කටයුතු වලටත් ඊට අමතරව මේ ක්‍රිකට් ක්‍රීඩාවේ පුහුණුකරුවෙකු හැටියටත් ඒ අවශ්‍ය කටයුතු ටික කරගෙන යන ගමන් තමයි දැනුත් ඉන්නේ. ඉතින් ඊටත් අමතරව පවුලේ වැඩ කටයුතු වලට වෙලාව ටිකක් හම්බෙලා තියෙනවා. එහෙම තමයි මේ දවස්වල කාලය ගෙවෙන්නේ. දැන් වාසනාවකට ඔබ ක්‍රීඩාවට අවතීර්ණ වුණු දිනේ පටන් ඔබගේ බැංකුවෙන් ඔබට විශාල උපකාරයක් ලබා තිබෙනවා ඔබගේ ක්‍රිකට් ක්‍රීඩාව කරගෙන යන්න. තමන් සේවය කරන ආයතනයෙන් මේ ලැබෙන සපෝට් එක කොච්චර වැදගත්ද ක්‍රිකට් ක්‍රීඩාව දිගටම කරගෙන යන්න?
විශේෂයෙන් බැංකුව ගැන සම්පත් බැංකුව ගැන මතක් කරන්න ඕනේ. ඒකට හේතුව තමයි ලබන අවුරුද්දේ මාර්තුවේදී අවුරුදු 20ක් වෙනවා මගේ සේවය බැංකුවට. ඉතින් ඒකේ වැදගත්ම දේ තමයි මම දකින්නේ ක්‍රීඩකයෙකුට ඉතාමත් වැදගත් දෙයක් තමයි රැකියාව කියන එක. මොකද තමන්ට මේ ස්ථිර රැකියාවක් තියෙනකොට ගොඩක් වෙලාවට ක්‍රීඩාවට තමන්ගේ 100%ක්ම යොදවන්න තියෙන කාලය සහ ඒකට තියෙන කැපවීම වැඩිපුර යොදවන්න පුළුවන්. ඉතින් මට බැංකුවෙන් අර මූල්‍යමය පැත්ත ඒ අවශ්‍යතාවය හැම වෙලේම මට සපුරලා දුන්නා මේ අවුරුදු 20 පුරාවටම ඇත්තටම කතා කරොත්. ඉතින් මම දකින දේ තමයි ඒ වගේ සේවයක් මම ඉතාමත් අගයකට සලකනවා සහ ඉතින් ඉදිරියේදීත් බැංකුවේ වැඩ කටයුතු සහ මේ පුහුණුකරුවෙක් හැටියට වැඩ කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. මෑත කාලේදී අපි දකිනවා බොහෝ ක්‍රීඩකීන් ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයෙන් නොයෙකුත් දේවල් ඉඳලා ඔවුන්ට එක්කෝ දඩ නියම වෙනවා නැත්නම් ඔවුන් තරඟ තානම් වලට ලක් වෙනවා. ගොඩක් කලාවට නියමිත වෙලාවට පන්දු ආරටක යවා ගන්න බැරි හින්දා එහෙම නැත්නම් යම් බහින් බස්වීම් ඇති වෙච්ච හින්දා ඔබ දැන් අවුරුදු 19ක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවේ දිනනවා. ඊයේ මම බලපුවම මට දැක් ගන්න ලැබුණේ එකම එක අවස්ථාවක් විතරයි ඔබට දඩයක් නියම වෙලා තියෙන්නේ. මේ ගැන පොඩ්ඩක් කතා කරන්න. ඒකේ මම හිතන්නේ වැදගත්ම දේ තමයි අපි ක්‍රීඩකයෝ වුණාම අර මම හැම වෙලේම විශ්වාස කරන දේ තමයි ක්‍රීඩාවට තමයි අපි ගෞරව කරන්න ඕනේ. ඉතින් ඒ ගෞරව කරනකොට අනිවාර්යයෙන්ම නීති රීති රැසක් එනවා. ඉතින් අපි ක්‍රීඩා කරනකොට ඒ නීති රීති වලට තමයි ක්‍රීඩා කරන්න ඕනේ. ඉතින් එක දඩයක් තියෙනවා. ඒක ගැන මතක් කරොත් නම් මම හිතන්නේ ඒකත් නවසීලන්තයේදී තමයි ඒක උනේ. වැරදි හිස් වැසුමක් පාවිච්චි කළා. ඉතින් ඒක විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ ඒ තරඟයේ තමයි මම හිතන්නේ කුමා සංඝකාර ලකුණු 200ක් ලබා ගත්තේ. ඉතින් ඔහු මොනියම් හේතුවක් නිසා මගේ ඒ හිස් වැසුම දාගෙන ගියා. ඉතින් මමත් තව තිබුණු හිස් වැසුමක් දාගෙන ගියා. හැබැයි මම දැනගෙන හිටියේ නෑ ඒක අර මේ නීති රීති වලට අනුකූල නැති ලෝක and play is about to resume. When we stopped play, it was just 13-1. Kalutara Town Club, after winning the toss and deciding to bat first against Bloomfield Cricket and Athletic Club. Play resumes, and that's a wide delivery to begin the proceedings after the rain. Usman going off target. Well, anything down the leg side will be given wide. He's starting to see Vardhan, the new batsman for KTC. He has played 4 matches so far. He scored just 22 runs. A high score of 19. Usman once again. That's well played by Sirivardhana. Pushes it towards the cover area. Gets a single. A slight misfield. They were thinking about taking the second run, but they decide against it at the last moment. You see the wicket that fell. Amartya Kowal coming down the wicket and trying to have a big swing at it. Completely missed it. And he was bowled. So that was Usman's first wicket and the only wicket to fall before rain. We're 16-1 at the moment. We're in the third over. It's pushed on the offside and a very quick single taken there. That's the end of the third over. KTC 17 for the loss of 1 wicket.
Kalutara 17 for 1 after 3 overs. Bloomfield led by Madhava Varanapura, son of late Bandula Varanapura, Sri Lanka's first test captain. Shanaka Komisaru. This is his second over. Let's cut straight towards the fielder. Tushar Fernando, the opener for KTC. And that's a loud appeal. But I think that was just slightly outside of off stump. And you see that previous delivery, the slip fielder was taken off. I think the lone close-in fielder had been taken off. I wonder why. Chanaka Kumasaru, left arm, orthodox. I think that was the quicker delivery from Shanaka. Vishara played it really well. KTC 18 for the loss of 1 wicket. We are in the 4th over. Shanaka Komisaru so far he has bowled 1.3 overs and has given away 7 runs. Has been in the domestic field for a very long period of time. Chanaka Komisaru. That's tucked away towards the leg side for an easy single. Vishara Fernando on 9. He's having strike now. That's a quicker delivery. Coming in with the arm. He's using his experience really well, isn't he? He's mixing up the deliveries really well. The speeds of the deliveries. That's another one, but this time going down the leg side. And a wide being called. That one too, he pushed it very hard. Tries to be extravagant, tries for the reverse sweep but misses it completely. So that's the end of the 4th over. KTC 20 for the loss of 1 wicket. Welcome back, and this is the 5th over of the match. KTC won the toss 20 for 1 and Usman starts back. It's a quick single there, very good running. Umpire says no, they appeal for a run out. Good afternoon, Ricky. Yes, afternoon Idushan. So 21 for 1. So far it has been a steady display of bowling from Bloomfield. Unable to really get away the Kalutara batsman. They're not offering any width or bat length for batsmen to capitalize. Here comes Usman for the second delivery. That's a good strike. Vishara Fernando, he's hit that a long way. You could hear the sound of the bat. Well timed, sweetly timed. Sweet time of the willow was there, and it's launched to the 6. Look at the reply. That was a clean hit. Yes, I think they have to take on the bowlers. You have to put the pressure. You must try to get a boundary every over. That is very, very important. Especially during the power plays. Have to make the maximum use out of it.
That's a top edge. Will it be taken? Yes, it was taken. That's the end of Vishara. Usman has produced another breakthrough. So another wicket being struck for 6. Trying to overdo it. And trying to be overconfident. Oh, quick on to him. He was not in position to pull that one. Simple Definitely catch at the end. So Vishara Fernando departs for 15 and KTC is 27 for 2 after 4.3 overs. Romesh is the new batsman walking in. So Romesh Nallapperuma, former St. Thomas's captain. Yeah, they have to get a partnership going here. They cannot lose regular wickets. Of course, because the beginning of the year, beginning of the innings, and they need to consolidate somehow and take it. This is Romesh Nallapperuma. Yes, sir, they've got 27 on the board. That's a decent score so far in this first 4.4 overs. And take a look at another wicket. Yes, sir, that last wicket to fall. He was not in position. It was slightly outside the off stump. Too wide for him to pull that. He was trying to manufacture that shot, isn't he? But it's been a good over. After being hit for 6, Usman Ishaq. He's been consistent, running hard. So it's important now they build up a partnership here. They have to post at least 150 on the board. Minimum to begin with. Because Yes, the pitch is on the slower side, but you can't take any chances. It's 150 is a must now, a defendable total. The last ball of the over. Usman charging in. There you go, another quick single taken by Romesh. That's the end of 5 overs. Kalutara 28 for 2. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Last over of the power play. Definitely batsmen will try to maximize this. Bloomfield continue with Chanaka. So Chanaka Komasaru, a very experienced player, has been around the block for a long time. Has been with the Bloomfield for quite a long time, has been a regular there picking up wickets always. Obviously his experience speaking here. So in the third over. Oh, stump that's a chance. They missed a chance of stumping. Yes, I think he's unfortunate not to pick up a wicket there. The wicket keeper Prashant Vikramasinghe behind the stumps, so he should have taken the bails off. That's a huge appeal, and umpire turns it down. Talking back about Chanaka, because look at his stats here. Third over, just 9 runs conceded. That's in the power plays. Something remarkable, isn't it?
Yes, I think he's thriving in bowling in the power plays. Probably has been doing this job quite regularly for Bloomfield. Again. Good single. Running between the wickets, it's been impressive by Kalutara. They have been stealing runs here and there. Now Tarin to come back into the strike. That's squared him up a bit. He was playing for turn. That didn't turn. That went on with the arm. Dot ball to end the over. 6 completed, 29 for 2. I'm going to say something. So 29 for 2, 6 overs completed. Kalutara will take that. They are in a better position at the moment. Run rate below 6 runs per over, in fact below 5 runs per over. They picked up 2 top order wickets. So we have a change of bowling. Is it Madhava Varnapura who's going to operate again, who's been around for quite a while with Bloomfield as well. Captain the side too. Son of former, or the first Sri Lanka's test captain Bandula Varnapura. It's been a very quiet power play, and now they are taking. Oh no, they are not coming for second. There's only 1 run taken from the first ball. Yes, they're just picking up the singles at the moment. He's struggling a bit, Tarindu at the moment. Sirivardhana unable to keep rotating the strike. See, again, he's in no man's land, trying to come down the track. Then a half-hearted shot. That's good bowling as well. Definitely, because the line was like spot on. So, and there were no width offered for him. He have to change his mind. And there he goes, but for 1 runs. Yes, that was out of frustration. Just trying to break away, trying to hit the bowler off his line. He had no other option. Tried to come down the track twice, but didn't get to the pitch of the ball. This time going for that slog sweep. That's when the pressure tells. Definitely, because when you are batting first, you have a score in your mind that you want to put up. A bit cheeky. I think they will take a couple of runs here. Yes, they came back comfortably. Oh, is it out? Is it out? They are appealing. Umpire says no. Is he going to refer it up? I thought that it was very close to the glove. Umpire Lyndon Hannibal is certain that was not out. The wicketkeeper and the bowler, they thought they had their man as well. Good to see a replay of that one. 7 overs completed, 33 for 2. It's a 33 for 2. That was another steady over from Varnapura. Just 4 runs. You take a look at that last ball of the last over. Is it brushing? No. Probably off the shoulder, isn't it? Yes. Good decision by Lyndon Hannibal. Hitting the shoulder and then the Initially it was like it's brushing the gloves. Yes, but when you take a closer look, it was away from it. So we have a change of bowling. Malinda into the attack. Malinda Pera. Starts off the first ball.
They're going for a single. Bloomfield will be quite happy about what they have achieved so far. 7 overs, 34 runs, 2 wickets. Ricky, do you have any idea on your mind how much would be the score they will end up? Well, I'm sure they're looking at 150. That is definitely. It's very difficult to see. I feel that the wicket has slowed down quite a lot since the morning session, the first session. Runs don't look easy to come by. And 150 is a must. Looking at the current score, it seems probably they'll get to 125, 130, but they have to try to push on. One batsman has to take the initiative because one good over changes the complexion of the game. A 15-20 run over here really changes everything around, and then the batting side gets the momentum back. So somebody has to target one particular bowler and go after him. And that person need to anchor the innings for some time as well, because they are not afford to lose some of the more wickets. Yes, quite a young side, the Kalutara side. No really big names in this side as well. Nothing, in fact, when we look down the lineup. Is it close? Yes. Is it close? They are going to umpire, but no reaction from him. Look at the replay again. Given has not out, he had to dive in. That was not easy for Tarindu. Maybe a direct throw could have been put him under trouble. A bit of a grey cloud looming towards the right of us. The SLC coming over from over the pavilion. Towards the left of us, we see a bit of a blue sky towards the scoreboard end. It's blue skies, but that's where the rain comes in from the right of us generally. It moves away quickly. But we are just hoping that it will clear and there won't be any rain. Hopefully it's a passing cloud. Eight overs completed. KTC 37 for 2. ලකුණු 37යි කඩලු 2යි කළුතර නගර කණ්ඩායම ඉදිරියට පැන පාරක් කෙල කරනවා රොමේෂ් නල්ල පෙරුම තරිඳු සිරිවර්ධන අනෙක් අන්තේ මාධව වර්ණපුර පන්දුව අතැතිව පන්දු යවමින් සිටින්නේ තවමත් එතරම් හොඳින් තනතිරුව අවබෝධ කොටගෙන නැහැ මේ පිටිකරුවන් දෙපළ නමුත් සෑහෙන උත්සාහයක් දරනවා තරගයේ ඉදිරියට ගෙන යාම සඳහා නැවතත් තරිඳුට එක් ලකුණක් තරිඳු ලකුණ ලබා ගන්න අතරතුර අපිට එක්ක ඉන්නවා සචින් පීරිස් ආයිබෝන් සචින් ආයිබෝන් අසංක සුබ සන්ධ්‍යාවක් ප්‍රේක්ෂකයන් සියලුම දෙනාටම සුබ සන්ධ්‍යාවක් අසංක කළුතර නාගරික කණ්ඩායම කාසිවාසිය ජයග්‍රහණය කරමින් තමයි පළමුව පන්දුවට පහර දෙමින් සිටින්නේ මේ අවස්ථාවේදී එවර එක් ලකුණකට පමණයි අවස්ථාව ලැබෙන්නේ රොමේෂ්ට Bloomfield කණ්ඩායමේ ලහිරු මත්සංක අද තරගය සඳහා ක්‍රීඩා කරන්නේ නැහැ. ඔහු ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම සමගින් එක්කාසු වී තිබෙන නිසා. තාමත් එතරම් වේගයෙන් ලකුණු රැස් කරන සේයාවක් පෙනෙන්නට නැහැ. ඒවර විශාල පාරකට උත්සාහයෙන් නමුත් ඉල්ලීම පස්සක දමනවා විනිසුරු ලින්ඩන් හැනිබල්
තමත් ආසන්න අවස්ථාවක්. කෙසේ නමුත් ලින්ඩන් හැනිබල් විනිසුරු ලෙස මේ අවස්ථාවේදී කටයුතු කරන්නේ. ඔහු කියනවා නෑ කඩුල්ල හැර යන පන්දුවක් ලෙස. එවර ලේට් කට් කිරීමක් ස්ථානගත කිරීම ස්ථානගත කිරීමෙන් යම් ප්‍රතිඵලයක් ලබා ගන්නවා. ලකුණු දෙකක් ලැබෙනවා රොමේෂ්ට. රොමේෂ් ක්‍රමයෙන් ඔහුගේ ඉනිම සෙමින් සීරුවේ ගොඩ නංවනවා කළුතර නාගරික කණ්ඩායම වෙනුවෙන්. පන්දුවාර 9ක් අවසන් ලකුණු 43යි කඩලු 2යි. සංක දැන් නැවතත් ක්‍රීඩාංගනයේ කාර්ය මණ්ඩලය සහායක කාර්ය මණ්ඩලය වැසියාවරණ අතැතිව සූදානමින් සිටින්නේ 4 සීමාව ආසන්නයේ. මොකද මේ අවස්ථාවේදී ක්‍රීඩාංගණයට ඉහළින් තිබෙන අහස තරම් සුබදායි මට්ටමක පවතින්නේ නැහැ තරඟයට. නමුත් එවර දෙවන්ත පහරක් නමුත් ස්ථානගත කිරීම තරම්ම සාර්ථක වුණේ නැහැ තරිඳු සිරිවර්ධනගෙන්. පිතිකරුවන් එතරම් උද්‍යෝගයකින් ක්‍රීඩා නොකිරීම පිටුපස මේ බර වලාකුලක් තිබෙන්නට පුළුවන්. වර්ෂාවෙන් යම් මොහොතක බාධාවක් එල්ල වුණොත් ඔවුන් මේ මොහොතේදී ඒ අවස්ථාව උදා වෙනවා. ක්‍රීඩාංගන කාර්ය සහායකින් තනතිරු ආවරණය කරමින් සිටින්නේ. ප්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ ක්‍රීඩකයිනුත් ඒ සඳහා සහාය ලබා දෙනවා. මේ අවස්ථාවට මේ තරගයට මේ තුන්වෙනි අවස්ථාව වර්ෂාවෙන් බාධා එල්ල වුණු අවස්ථාවන් කිහිපයකදීම තරගයේ ආරම්භ වූ අවස්ථාවන් කිහිපයකදීම වර්ෂාවෙන් බාධා එල්ලවීම සිදු වුණා මේ තරගයට. දැන් නැවතත් වර්ෂාවෙන් බාධා එල්ලවීමක් සිදු වෙනවා. අසංක මං හිතන්නේ අපි තව ටිකකින් හරියටම දැනගන්නට හැකියාව ලැබේ මේ වර්ෂාවෙන් අනතුරුව නම් බොහෝ වෙලාවට පන්දුවාර ප්‍රමාණය යම් වෙනසක් වෙයි කියලා මං පුද්ගලිකව විශ්වාස කරනවා. ඇතෙම තරගය පැවැත්වීමට අවස්ථාව ලැබීමම විශාල අවස්ථාවක් වෙනවා මේ වර්ෂාවෙන් පසුව. මොකද වලාකුළු තත්ත්වය බැලුවම සචින් සෑහෙන බර වලාකුලක් ඒ වගේම දැඩි වර්ෂාපතනයක්. දැන් නම් දැඩි වර්ෂාපතනයක් ඇදහැලෙනවා. ඒ නිසා තරගය පවත්වා ගැනීමට හැකිවීමම විශාල අවස්ථාවක් බවට පරිවර්තනය වෙන්නට පුළුවන්. මේ දකින්නේ ඔබ අහස් කුස තිබෙන කළු වලාකුළ ඉන් එපිට ඔබට පෙනෙනවා ඇති නිල් පැහැති අහස. නමුත් අප දන්නේ නැහැ මේ වලාකුළ කොයි මොහොතක අපව හැරෙයිද කියලා. ඔව් අසංක දැන් නම් කිසිම සමාවක් නැහැ. දැඩි වර්ෂාපතනයක් ඇදහෙලනවා ක්‍රීඩාංගණයට. ක්‍රීඩාංගන සහායක කාර්ය මණ්ඩලය ඉතාමත් වෙහෙසකාරීව ඔවුන්ගේ වගකීම ඉටු කරනවා මේ තනතිරුව සහ යවට ප්‍රදේශය හැකි ආකාරයෙන් ආවරණය කර ගැනීම සඳහා. විශේෂයෙන් ශ්‍රී ලංකා ඒ ක්‍රිකට් කණ්ඩායම සහ ඕස්ට්‍රේලියානු ඒ ක්‍රිකට් කණ්ඩායම අතර එක්දින තරඟ දෙකක් SLC ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතව තිබෙනවා. 8 සහ 10. ඉතින් ඒ තරඟ සඳහා වැසියාවරණ අලුත්ම වැසියාවරණ කිහිපයකුත් මේ වන විට ක්‍රීඩාංගණයට රැගෙන වී තිබෙනවා. කෙසේ නමුත් වර්ෂාවෙන් අනතුරුව නැවතත් ඔබව හමුවීමේ ආරමුණ ඇතිව අප දැනට తాවකාලිකව අවස්ථාව ලබා දෙනවා නිෂ්පාදක මණ්ඩලය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. අයිබෝන් මාන්චෙස්ටර් සුපර් ක්‍රීම් ගෙනෙන ලෙජන්ඩ්ස් වැඩසටහන තුලින් අද දින අප හමුවන්නේ ලෝක වාර්තා රැස්කර ඉනිකම් කියන ක්‍රීඩකයෙක්. ඒ වගේම නිරන්තරයෙන් ඔහු ක්‍රීඩාවේ යහගුණය රැක බලා ගැනීමට වෙස්දරු පුද්ගලයෙක්. ඔහු රංගනයේවත්. අයිබෝන් රංගන. අයිබෝන්. රංගන ඔබ ක්‍රීඩාවෙන් සමු අරගෙන දැන්
වසරක්වත් නැහැ. දැන් මේ කාලේදී ඔබ මාස 6ක් විතර දැන් මේ කාලේදී ඔබ වැඩියෙන්ම නැඹුරුනේ බැංකුකරණය පැත්තද නැත්නම් පුහුණුකරුවෙක් විදිහටද? මම හිතන්නේ දෙපැත්තම කිව්වොත් හරි. මොකද මේ ක්‍රීඩාවේ සමහර ගැන ඇත්තටම දැන් දවස් 3-4කට කලින් මාස 6ක් වුණා. ඉතින් ඒ කාලේ බැංකුවේ වැඩ කටයුතු වලටත් ඊට අමතරව මේ ක්‍රිකට් ක්‍රීඩාවේ පුහුණුකරුවෙකු හැටියටත් ඒ අවශ්‍ය කටයුතු ටික කරගෙන යන ගමන් තමයි දැනුත් ඉන්නේ. ඉතින් ඊටත් අමතරව පවුලේ වැඩ කටයුතු වලට වෙලාව ටිකක් හම්බෙලා තියෙනවා. එහෙම තමයි මේ දවස්වල කාලය ගෙවෙන්නේ. දැන් වාසනාවකට ඔබ ක්‍රීඩාවට අවතීර්ණ වුණු දිනේ පටන් ඔබගේ බැංකුවෙන් ඔබට විශාල උපකාරයක් ලබා තිබෙනවා ඔබගේ ක්‍රිකට් ක්‍රීඩාව කරගෙන යන්න. තමන් සේවය කරන ආයතනයෙන් මේ ලැබෙන සපෝට් එක කොච්චර වැදගත්ද ක්‍රිකට් ක්‍රීඩාව දිගටම කරගෙන යන්න? ඔව් විශේෂයෙන් බැංකුව ගැන සම්පත් බැංකුව ගැන මතක් කරන්න ඕනේ. ඒකට හේතුව තමයි ලබන අවුරුද්දේ මාර්තුවේදී අවුරුදු 20ක් වෙනවා මගේ සේවය බැංකුවට. ඉතින් ඒකේ වැදගත්ම දේ තමයි මම දකින්නේ ක්‍රීඩකයෙකුට ඉතාමත් වැදගත් දෙයක් තමයි රැකියාව කියන එක. මොකද තමන්ට මේ ස්ථිර රැකියාවක් තියෙනකොට ගොඩක් වෙලාවට ක්‍රීඩාවට තමන්ගේ 100%ක්ම යොදවන්න තියෙන කාලය සහ ඒකට තියෙන කැපවීම වැඩිපුර යොදවන්න පුළුවන්. ඉතින් මට බැංකුවෙන් අර මූල්‍යමය පැත්ත ඒ අවශ්‍යතාවය හැම වෙලේම මට සපුරලා දුන්නා මේ අවුරුදු 20 පුරාවටම ඇත්තටම කතා කරොත්. ඉතින් මම දකින දේ තමයි ඒ වගේ සේවයක් මම ඉතාමත් අගයකට සලකනවා සහ ඉතින් ඉදිරියේදීත් බැංකුවේ වැඩ කටයුතු සහ මේ පුහුණුකරුවෙක් හැටියට වැඩ කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. මෑත කාලේදී අපි දකිනවා බොහෝ ක්‍රීඩකීන් ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයෙන් නොයෙකුත් දේවල් ඉඳලා ඔවුන්ට එක්කෝ දඩ නියම වෙනවා නැත්නම් ඔවුන් තරඟ තානම් වලට ලක් වෙනවා. ගොඩක් කලාවට නියමිත වෙලාවට පන්දු ආරටක යවා ගන්න බැරි හින්දා එහෙම නැත්නම් යම් බහින් බස්වීම් ඇති වෙච්ච හින්දා ඔබ දැන් අවුරුදු 19ක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවේ දිනනවා. ඊයේ මම බලපුවම මට දැක් ගන්න ලැබුණේ එකම එක අවස්ථාව විතරයි ඔබට දඩයක් නියම වෙලා තියෙන්නේ. මේ ගැන පොඩ්ඩක් කතා කරමු. ඒකේ මම හිතන්නේ වැදගත්ම දේ තමයි අපි ක්‍රීඩකයෝ වුණාම අර මම හැම වෙලේම විශ්වාස කරන දේ තමයි ක්‍රීඩාවට තමයි අපි ගෞරව කරන්න ඕනේ. ඉතින් ඒ ගෞරව කරනකොට අනිවාර්යයෙන්ම නීති රීති රැසක් එනවා. ඉතින් අපි ක්‍රීඩා කරනකොට ඒ නීති රීති වලට තමයි ක්‍රීඩා කරන්න ඕනේ. ඉතින් එක දඩයක් තියෙනවා. ඒක ගැන මතක් කරොත් නම් මම හිතන්නේ ඒකත් නවසීලන්තයේදී තමයි ඒක උනේ. වැරදි හිස් වැසුමක් පාවිච්චි කළා. ඉතින් ඒක විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ ඒ තරඟයේ තමයි මම හිතන්නේ කුමා සංඝකාර ලකුණු 200ක් ලබා ගත්තේ. ඉතින් ඔහු මොනියම් හේතුවක් නිසා මගේ ඒ හිස් වැසුම දාගෙන ගියා. ඉතින් මමත් තව තිබුණු හිස් වැසුමක් දාගෙන ගියා. හැබැයි මම දැනගෙන හිටියේ නෑ ඒක අර මේ නීති රීති වලට අනුකූල නැති ලෝගෝ එකක් තිබුණා. ඒකෙන් තමයි මට ඒ දඩේ ලැබුණේ. කොමාරි ඔබගේ ඉස්වැසුම පැනදගෙන කුමා සංකාර ලකුණු 200ක් ලබා ගත්ත ටෙස්ට් තරඟයකදී. සංඝකාර මම හිතන්නේ මගේ නෙමේ ඉස්වැසුම් නැතුව හරි හැමදාම ලකුණු ගහන ක්‍රීඩකයෙක්. ඉතින් මම හිතන්නේ ඒ වගේ ක්‍රීඩකයෝ ඇත්තටම අපි ආදර්ශයට ගන්න ඕනේ. මොකද සෙල්ලම් කරන්නේ ලංකාවේද ලංකාවෙන් පිටද කියලා අදාළ නැහැ. හැම වෙලේම මේ කැපවීම මහන්තියත් එක්ක ඉතින් ඒකේ ප්‍රතිඵල තමයි ඔය ලකුණු රැස් කර ගැනීම. සංඝ සමහරක් වෙලාවට ඔබ අමාරුවේ දානවද කියලා හිතෙනවා. මොකද මට මතකයි ඔබට ටෙස්ට් ශතකයක් ලබා ගන්න තිබුණා. ලකුණු 80 දී ඉනිම ඩික්ලෙයාර් කළා කුමා සංඝකාර නායකයා. ඒක නම් මම හිතන්නේ මේ 80 දී අපි ඩික්ලෙයාර් කරන්න හේතුව ඇවිල්ලා එතකොට විකට් 9කුත් ගිහිල්ලා තිබුණේ. අනිත් එක ඩෙක්ලරේෂන් එකෙන් අපිට වාසියක් තමයි උනේ. මොකද අපි තරඟේ ජයග්‍රහණය කරා ඉන්දියා එක්ක ඒක මුරලිගේ මේ අන්තිම තරඟය. ඉතින් හැබැයි අරක නම් මම හිතන්නේ සංඝට තමයි මේ ෆයින් එක යන්න ඕනේ. ඒ වගේම රංගන ඔබ ටෙස්ට් තරඟ 93ක් ක්‍රීඩා කළා. අර්ජුන රණතුංග ටෙස්ට් තරඟ 93යි, අරවින්ද ඩිසිල්වා ටෙස්ට් තරඟ 93යි. මේ 93 කියන්නේ අවාසනාවන්ත ඉලක්කමක්ද ලංකා ක්‍රිකට් වල? ඇත්තටම මම නම් එහෙම නම්බර් එකක් ගැන හිතලා ගත්ත තීරණයක් නෙමෙයි. මම හිතුවා ඒ සමුගන්න ඕනේ හරිම කාලය සහ මගේ තිබුණු ශාරීරික යෝග්‍ය ඒ ගැන ඔක්කොම හිතලා තමයි මම ඒ තීරණය ගත්තේ. ඉතින් මම හිතුවා ඒ හරිම වෙලාව සහ හොඳම විදිහ තමයි කියලා. ඔබට ඉතුරු නැද්ද ඔබගේ ෆිට්නස් වල එතරම් ප්‍රශ්නයක් තිබුණ නැහැ. ඒ වගේම කණ්ඩායමින් හොඳම පන්දු යවන්නත් ඔබ කණ්ඩායමේ සෑම කෙනෙක්ගේම සහයෝගයක් ඔබට තිබුණා. පුහුණුකරුවන්ගේ සහයෝගයක් තිබුණා. ටෙස්ට් තරඟ 100 දක්වා යන්නට තිබුණයි කියලා ඔබට හිතුනේ නැද්ද? ටෙස්ට් තරඟ 100ක් කියන්නේ ඇත්තටම ලොකු කඩයිමක්. ඉතින් එතෙන්ට යන්න තිබුණා නම් හොඳයි. හැබැයි මම
අපි බැලුවොත් එහෙම මගේ කියන්නේ මම අර හැම වෙලේම කියන දේ තමයි මගේ මේ දනිස් දෙකේ සත්කමක් එහෙම කරලා තියෙනවා දනිස් දෙකේම. ඉතින් ඒ ඔක්කොමත් ගැන හිතලා තමයි මේ තීරණය ගත්තේ. ඉතින් මට ඇත්තටම කිසිම දුකක් කලකිරීමක් නැහැ ටෙස්ට් තරඟ 100ක් ක්‍රීඩා කරන්න බැරි වුණයි කියලා. ජාතික කණ්ඩායම වාර්තා කළ විශිෂ්ටතම ජයග්‍රහණ දෙකක් තමයි 2011 ඩර්බන් නගරේ වාර්තා කරන ජයග්‍රහණය සහ 2014 එඩින්ග්ලි නගරේ වාර්තා කරන ජයග්‍රහණය. ඔබ ඒ තරඟ දෙකේම සුවිශේෂී මෙහෙවරක් ඉටු කරනවා පන්දු යැවීමෙන් සහ පන්දුට පාර දීමෙන්. මේ තරඟ දෙකේ සුන්දර මතකයන් ගැන මතක් කළොත් 2011 ගත්තොත් අපි දකුණු අප්‍රිකාවේදී විශේෂයෙන් අපි ටෙස්ට් තරඟය ජයග්‍රහණය කරලා තිබුණේ නැහැ. අනිත් එක තමයි විශේෂයෙන් පළවෙනි ටෙස්ට් තරඟය මම හිතන්නේ ජොහානස්බර්ග් වලදී අපි ඉනිංස් වලින් තමයි පෙරදුනේ. ඉතින් අපිට ගොඩාක් කලකිරීමක් තිබුණා. මොකද අපි ඊට වැඩිය හොඳ දක්ෂ කණ්ඩායම. දවස් 3න් ටෙස්ට් තරඟය ඉවරුණා. ඉතින් අපි ගොඩාක් ඊට පස්සේ පුහුණු වීම කරා. ඊට පස්සේ මම හිතන්නේ මීටින්ග්ස් තිබුණා. ඒ හැම දෙයකින්ම සහ අපි ඩර්බන් වලට යද්දී ඩර්බන් වල තියෙන රෙකෝඩ් එක තමයි ස්පිනර්ස්ලාට එහෙම සාමාන්‍යයෙන් හොඳයි කියන එක. ඉතින් ඒත් එක්ක ඔක්කොම ගත්තොත් කුමා 100ක් ගැහුවා, මහේල තිලාන් 100ක් ගැහුවා. ඊට අමතරව චන්දිගේ ඩෙබියු එකේ 52ක් ගැහුවා. චානක වෙලගෙදර විකට් ගත්ත 5ක් ගත්ත ෆස්ට් ඉනින් එකේ. ඉතින් මගේ කන්ට්‍රිබියුෂන් එක ඔක්කොම තේ මම හිතන්නේ ඒක ගත්තොත් ටීම් එකක් හැටියට අපේ ටීම් එක හැමෝම එකතු වෙලා මේ ජයග්‍රහණය කරපු තරඟයක් සහ ඉතාමත් වැදගත් තරඟයක්. මොකද දකුණු අප්‍රිකාවේදී ලබාගත් පළවෙනි ටෙස්ට් ජයග්‍රහණය. ඒ වගේම එඩින්ග්ලි වල ඔබ කණ්ඩායමට එතරම් පොසිටිව් දෙයක් සිද්ධ වෙන්නේ නැති අවස්ථාවක ඔබයි අන්ජලෝ මැතිව්ස්යි අතර දිගු සමන්තාවයක් පැවතුණා. ඒ සමන්තාවේ ඉඳ තමයි තරඟයේ ජයග්‍රහණය කරන්න ලැබෙන්නේ සහ ඒ ශ්‍රී ලංකා කණ්ඩායමේ එංගලන්තයේදී ලැබූ පළමු සහ එකම තරඟාවලි ජයග්‍රහණය. ඒකත් ඇත්තටම අර මේ ලෝඩ්ස් වල තිබ්බ ටෙස්ට් මැච් එක ඩ්‍රෝ වුණේ අන්තිම පන්දු ඕවරේ. ඉතින් ඊට පස්සේ අපි හෙඩින්ග්ලි වලට ගියාම මම හිතන්නේ අර අපි ඉතාමත් හොඳ තැනක නෙමේ මේ පාර්ට්නර්ෂිප් එක යන්න ඉස්සෙල්ලා හිටියේ. නමුත් ඇන්ජලෝ මම බැට් කරන්න යද්දී ඇන්ජලෝ කිව්වේ අපි පුළුවන් තරම් මේ කඩුල්ලට රන්ස් ටිකක් ගහන්න බලමු. ඒ කියන්නේ අර එයා මට ඇත්තටම කිව්වේ අයියට ගහන්න පුළුවන් විදියට ගහන්න කියන එක. ඉතින් අපිත් අර ගහන මේක රන්ස් ගොඩක් හම්බත් වුණා. ඒකයි මම හිතන්නේ 150කට කිට් වෙන්න පාර්ට්නර්ෂිප් එකක් තිබුණා. මම හිතන්නේ ඒකෙන් තමයි අපිට ලොකු ලීඩ් එකක් හම්බුනේ සහ මේ හැමෝ විශේෂයෙන් ධම්මික ප්‍රසාද් අමත් හොඳින් පන්දු යවුවා ඒ ටෙස්ට් මැච් එකේදී. ධම්මික ප්‍රසාද් ලකුණු බිඳුවකට දැවි යනවා. ඊට පස්සේ තමයි ඔබ පන්දුවට පාර දෙන්න යන්නේ. මම හිතන්නේ කතාවක් තියෙනවා ගොඩක් දෝෂාරෝපණය එල්ල වුණයි කියලා ධම්මික ප්‍රසාද් ඔබ ගහපු පාරට. මම හිතන්නේ ධම්මික ඇත්තටම මේ ඒ වෙලාවේ හිටපු පන්දු රකින්න දැක්කේ නැහැ. මේ ඒකයි අර මේ ෂෝට් තර්ඩ් මෑන් එකට තමයි ගහලා අවුට් උනේ. ඉතින් හැබැයි ඔහු බලන්න ඊට පස්සේ දැන් මේ ඒ වුණ දෙයින් දැන් ඒක ගැන කතා කරලා වැඩක් නැහැ, හිතලා වැඩක් නැහැ. ඊට පස්සේ ඇවිල්ලා පන්දු යවලා කඩලු අරන් දෙන්න. ඉතින් ඉතාමත් වැදගත් කඩලු පහක් ඒ ජයග්‍රහණයට මූලික හේතුව ඒක තමයි ඇත්තටම. සහ ඇන්ජලෝ මැතිව්ස්ගේ ඒ ඉතිහාරය. ඔබගේ ටෙස්ට් ජයග්‍රහණ අතරින් සුවිශේෂිතම ටෙස්ට් ජයග්‍රහණය මොකක්ද කියලා කිව්වොත්? මම හිතනවා ඩර්බන් තරඟය ඉතාමත් වැදගත්. මොකද අර මම හැම වෙලේම කියපු එක තමයි මේ අපි ටෙස්ට් තරඟය ජයග්‍රහණය කළා නැතුව තිබුණ එක සහ ටෙස්ට් තරඟාවලියක් හැටියට ගත්තොත් එංගලන්ත ඒ තරඟාවලිය කියන්න පුළුවන්. දැන් ඔබ ගොඩක් කලාවට නායකත්වය දරලා තියෙන කණ්ඩායම නමුත් ආදේශ නායකයෙක් විතරයි. ස්ථිර වශයෙන් කවදාවත් ඔබට නායකත්වය ලැබෙන්නේ නැහැ. ඔබ කණ්ඩායමේ හිටිය පළපුරුදුම ක්‍රීඩකයා වුණාට මේ ගැන ඔබගේ අදහස් කොහොමද? කලකිරීමක් එහෙම ඔබට තියෙනවද? අනේ නෑ, කිසිම කලකිරීමක් නැහැ. මොකද මේ නායකත්වය කියන්නේ ඇත්තටම එක පැත්තකින් බලපුවාම මේ ගොඩක් වගකීම් තියෙනවා. ඉතින් ඒ වගකීම් ගොඩක් වෙලාවට ඒ පළපුරුද්දෙන් සහ ඒ දැනුමෙන් ලැබෙන දෙයක්. ඉතින් මට ලැබුණ අවස්ථාවේදී මම හිතුවා මේ අවස්ථාව තමයි හොඳම අවස්ථාව සහ මට ලැබිච්ච පළපුරුද්ද. මොකද ගොඩාක් ක්‍රීඩකයොත් එක ක්‍රීඩා කරලා විශේෂයෙන් නායකයෝ ගත්තොත් නායකයෝ 7 දෙනෙක් විතර එක ක්‍රීඩා කරලා තියෙනවා. ඊටත් වැඩි. ඉතින් ඒ ලැබුණු පළපුරුද්ද පාවිච්චි කළා තමයි ඒ ටෙස්ට් තරඟ මම 5ක් තමයි නායකත්වයේ දරුවේ. ඉතින් මම හිතනවා මගේ උපරිමය මගේ කණ්ඩායමට රටට ලබා දුන්නා. මම මේ ප්‍රශ්නේ මේ මාන්නම් දැන් ආසියාවේ අනිත් රටවල් වල පන්දු යවන්නට නායකත්වය දෙන අවස්ථාවක් තියෙනවා. උදාහරණයක් ඇටියට ඉන්දියාවේ අනිල් කුම්බ්ලේ, පාකිස්තානයේ වකා යුනුස්, වසීම් අක්‍රම්. ලංකාවේ ඔබ හිතනවාද ප්‍රවණතාවයක් තියෙනවා කියලා පන්දු යවන්නන්ට තරම් නායකත්වය ලබා නොදී ඉන්න? මෙහෙමයි. මෙච්චර කාලයකට ගත්තොත් අපි ප්‍රතිශතයක් හැටියට ගත්තොත් වැඩිපුර
පිතිකරුව තමයි නායකත්වයේ දරලා තියෙන්නේ. ඉතින් හැබැයි මම දකින දේ තමයි පන්දු යවන්නන්ට උනත් නායකත්වයේ දරන්න බෑ කියලා එකක් නැහැ. මොකද අපි ඒක විශේෂයෙන් මේ අන්තිම කාලේ ගත්තොත් විශේෂයෙන් වේග පන්දු යවන්නෝ සුරංගලක්මාල් ලසිත් මාලිංග ඊට පස්සේ මම කණ්ඩායම නායකත්වයේ දාලා තියෙනවා. ඉතින් එහෙම කිසිම දෙයක් කරන්න බෑ කියලා නැහැ. නමුත් මම හිතනවා තේරීම් කමිටුව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වැඩිපුර ක්‍රීඩකයන් විශේෂයෙන් පන්දු යවන්නන් විශේෂයෙන් වේග පන්දු යවන්නන් එහෙම ආබාධ වලට ලක් වෙන්න පුළුවන් ඒ වගේ දේවල් ගැන හිතලා වෙන්න පුළුවන් ඒ වැඩිපුර පිතිකරුවන් කණ්ඩායමේ නායකත්වයේ දරන්නේ. ඔබ ටෙස්ට් තරඟවල අර්ධශතක 3ක් වාර්තා කරලා තිනවා. දැන් ඔබගේ පිතිකරුවෙක් හැටියට දක්ෂතා අපමට්ටම් කරන්න ඔබ වේසමාංශි දරුවද? මෙමය විශේෂයෙන් පන්දු යවන්නෙක් හැටියටම ක්‍රීඩා කරනකොට වැඩිපුරම කාලය මේ මිඩම් කරේ පන්දු යැවීමට. හැබැයි හැම වෙලේම පුහුණු කරුවොත් එක්ක අපිට හම්බ වෙන වෙලාව ඊට අමතරවත් මේ පුහුණු වීම කරලා තියෙනවා ප්‍රතිකරණය සඳහා. ඉතින් මම හිතනවා වැඩිපුරම පන්දු යවන්නෙක් හැටියට මම වැඩිපුර කාලය යොදවලා තියෙන පන්දු යවන්නෙක් හැටියට කියලා. ඔබගේ අර්ධශතක 3න් එක අර්ධශතකයක් වාර්තා කරන්නේ කල්කටාවල. ඉතමත් අමාරු තනතිල්ලක. එයද ඔබගේ ඔබට සෑහීමකට පත් වෙන්න පුළුවන් වැඩියෙන්ම ඉනිම කියලා හිතන්නේ. මම හිතන්නේ පළවෙනියෙන් ගහපු 80 අර ඉස්සෙල්ලා කියපු ඉන්දියාවත් එක්ක ගහපු එක මම හිතන්නේ ඒකත් එක හේතුවක් වුණා තරංගයේ ජයග්‍රහණය කරන්න. මම හිතන්නේ ඒක තමත් වැදගත් කියලා. පන්දු වාර 20 ලෝක කුසලාන ජයග්‍රහණය කරන 2014 වර්ෂයේදී නවසීලන්ත සමග පැවැත්වෙන තරගය ක්වාටර් ෆයිනල් තරගයක් වගේ. මොකද අනිවාර්යයෙන්ම දිනන්න ඕනේ ඊළඟ තරගය. දැන් ඔබ මේ තරගාවලියේ ඒ අවස්ථාව වෙනකන් ක්‍රීඩා කරන්නේ නැහැ. ඒ තරගෙට තමයි ඔබ පාවිච්චි කරන්නේ. ඔබ කඩලු 5ක් ලබා ගන්නවා ලකුණු 3කට. ඒ තරගයේ සුන්දර අත්දැකීම් මතක් කළොත් තරගයට කලින් දේවල් කතා කරොත් මොකද නවසීලන්ත කණ්ඩායම අපි අර වීක්නස් බැලුවොත් ඒ කියන්නේ ඇනලයිස් කරද්දී දැකපු දෙයක් තමයි ලෙෆ්ට් ආම් ස්පිනර්ස්ලට එච්චර හොඳට ක්‍රීඩා කරලා තිබුණ නැති එක. අනිත් එක චිතගොන් කියන්නේත් ටිකක් ඩ්‍රයි පිච් එකක් තමයි තිබුණේ. ඉතින් ස්පිනර්ස්ලට හොඳ වෙයි කියන ඒ හේතුව නිසා තමයි මට ක්‍රීඩා කරන්න හම්බුනේ. ඉතින් අපිට මහා ලොකු ලකුණු ගන්නක් ලබා ගන්න බැරුණා. අපි 119ක් තමයි ලබා ගත්තේ. ඉතින් ඒකෙදි ලසිත් කණ්ඩායමේ නායකයා හැටියට ක්‍රීඩා කරේ. ඉතින් ඒකෙදි අපි කතා කරපු දේ තමයි මේ තරගයේ ජයග්‍රහණය කරනවා නම් මූන්ගේ කඩලු 10 අපි ලබා ගන්න ඕනි කියන එක. ඉතින් ඒකෙදි වැදගත්ම දේ තමයි පවර් ප්ලේ එක වෙද්දී ස්පිනර්ස්ලා එන්න ඕනි කියන එක. ඉතින් මට ඒ අවස්ථාව මම හිතන්නේ ඒ තරගය සහ තරගාවලියම ඉතාමත් හොඳින් සැලසුම් කරපු තරගාවලියක්. ඉතින් ඒ කරපු හැම දෙයක්ම සාර්ථක වුණා කියන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔවුන් මටත් ඇත්තටම සමහර දේවල් හිතන කොහොමද මේ විදිහට දැවි ගියේ කියලා. මොකද ඕවර් 3යි පන්දු 3යි ලකුණු 3ක් තමයි ලබාගෙන තියෙන්නේ. කඩලු 5ක් ලබා ගත්තම මේඩ් නෝස් දෙකක්. මේඩ් නෝස් දෙකකුත් එක්ක. තරගාවලිය අවසාන තරගයේදී ඔබ ජයග්‍රහණය කරන්න ඉන්දියානු කණ්ඩායම පරද්දලා. ඒ අවස්ථාව වෙනකොට ඉන්දියානු කණ්ඩායමත් එක්ක තරම් හොඳට තිබුණ නැහැ ශ්‍රී ලංකා කණ්ඩායමේ තරඟ කිරීමේ රටාව. නිතරම අවසාන තරඟයේදී පරදිනවා. එහෙම තත්ත්වයක් තිබුණේ. මොන වගේ දෙයක්ද රංගන ඒ අවසාන තරඟයට කලින් කතා කළේ මොනවද කණ්ඩායම හරියට කළේ ඒ තරඟයේදී? විශේෂයෙන්ම වැදගත්ම දෙයක් තමයි මම හිතන්නේ කාසිය වාසියත් අපිට තමයි ලැබුණේ. ඉතින් අපේ මම හිතන්නේ මම ඒකයි කිව්වේ ඉතාමත් හොඳින් සැලසුම් කරපු තරඟාවලියක් කියලා. ඒක හරියට අපි ඇනලයිස් කරලා බැලුවොත් විශේෂයෙන් ලසිත් සහ නුවන් කුලසේකර පන්දු යවපු විදිය අන්තිම ඕවර්ස් 5ක් විතර කෝලිට දෝනිට වගේ අයට පන්දු යවපු විදිය අර වයිට් යෝගස් යවලා ඒ හැම දෙයක්ම අපි හිතන විදිහට 100%ක්ම සාර්ථක වුණා කියන්න පුළුවන්. ඒ වගේ හේතුන් නිසා තමයි එච්චර සාමාන්‍යයෙන් අඩු ගානකට උන්ව තියාගන්න පුළුවන් උනේ අපිට. තවත් දකින්න ප්‍රවණතාවයක් තමයි ඇන්ජලෝ මැතිව්ස් ගෙන් සෑහෙන දෙයක් කණ්ඩායම බලාපොරොත්තු වුණා. කුමාර් සංගක්කාර මහල ජයවර්ධන ටීම් ඩිවිෂන් වැනි කට්ටිය විශ්‍රාම යනවත් සමගම පිතිකරුවෙක් වශයෙන් ඔහු 2013 14 වර්ෂන් වල පෙන්නපු දක්ෂකම් මේ වෙනකොට පෙන්වන්නේ නැහැ. කණ්ඩායමේ ඉන්න ශ්‍රේෂ්ඨ ක්‍රීඩකෙක් හැටියට ඔබ හිතන්නේ ඔහුට වගකීම් වැඩිින්ද ඔහුට මේ සුපුරුදු දක්ෂතාවන් වලට එන්න බැරුව තියෙනවයි කියලාද? ඕනම ක්‍රීඩකයෙකුටම ඕනම අවස්ථාවක තමන්ගේ ෆේලිය එකක් එන්න පුළුවන්. ඒක මම හිතන්නේ සංගක්කාර ගත්තත්, මහල ජයවර්ධන ගත්තත්, ඩිල්ෂාන් ගත්තත් ඒ හැමෝටම මේක තිබිලා තියෙනවා. මම හිතන්නේ අපේ අවාසනාවකට අර අපේ මේ ජේෂ්ඨ ක්‍රීඩකයෝ නැති වෙලාවක තමයි ඇන්ජලෝට ඒ තත්ත්වෙපත් උනේ. මම හිතන්නේ අවුරුදු දෙකක් විතර එක දිගටම වැඩිපුර ලකුණු ලබා ගන්න බැරි වුණා. ඉතින් නමුත් වැදගත්ම දේ තමයි තමන්ට හම්බ වෙන හැකියාවේදී ඒ කියන්නේ තමන්ට අවස්ථාව හම්බුනහම ලකුණු ලබා ගන්න බලන්න ඕනේ. මම හිතනවා
ඇන්ජලෝට වගකීම් ඇත්තටම තියෙනවා. මොකද ඔහු තමයි ජ්‍යෙෂ්ඨතම ක්‍රීඩකයා දැනට ඉන්න කණ්ඩායමේ සහ ඒ එක්ස්පීරියන්ස් එක ඔක්කොම තියෙන ක්‍රීඩකයා. ඉතින් අනිවාර්යෙන් ඔහු ඉදිරියේදී ඔහුගේ සුපුරුදු දක්ෂතාවයන් වලට ඒ කියලා මම විශ්වාස කරනවා. ඔව් අපි දැන් මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර් විරාමයකට යමු. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඔබ කුමාර සංගකාර සමග ගොඩක් ක්‍රීඩා කරලා තියෙනවා. ඔව් සුවිශේෂී පිතිකරුවෙක් වීමට බලපෑ හේතු කාරණා මොනවද? මම හිතන්නේ කුමා අපි දන්නවා අවුරුදු 17න් 15 තමයි ඉස්සෙල්ලාම අපි සංචාරයකට සහභාගී වුණේ මැලේසියාවට. මේ ඉතින් ඒ කාලේ ඉඳලම මම හිතන්නේ ඔහු ක්‍රීඩකයෙක් හැටියට අපිව දන්නවා සහ ක්‍රීඩකයෙක් හැටියට අපි එකට පාසල් වල සහ ක්ලබ් වල ක්‍රීඩා කරලා තියෙනවා. නමුත් ඔහු මම හිතන්නේ දකුණු අප්‍රිකාවත් එක්ක තමයි ඔහු ක්‍රීඩා කරේ මුලින්ම. ඉතින් ඒ පළවෙනි කාලේ සමහර විට එච්චරම ලකුණු ලබාගෙන තිබුණ නැහැ සංගා. හැබැයි ඊට පස්සේ මම ඒකයි හැම වෙලේම දකින්නේ ඔහු ගොඩාක් වෙලාවට ඔහුගේ කාලය මිඩම් කරලා තියෙනවා ඒ පුහුණුවීම් වලට. ඉතින් හැම වෙලේම ඔහු තමන්ගේ වගකීම ඒ ප්‍රයොරිටි ඔක්කොම දීලා තිබුණේ ක්‍රිකට් වලට. ඉතින් ඒක ගැන මම ඒකයි හැම වෙලේම හිතන්නේ අපේ දැන් ඉන්න ක්‍රීඩකයෝ ගොඩාක් ආදර්ශයට ගන්න ඕනේ කෙනෙක් ගිහිල්ලා හරි කමන්නේ කතා කරන්න ඕනේ මොනවාද ඒ කාලේ කරේ කොහොමද මේ මෙහෙම ලෑස්තුනේ මැචස් වලට ඒ දේවල්. ඉතින් ගොඩාක් ඒක වැදගත්. ඉතින් මම ඒකයි හැම වෙලේම ඔහුව ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක් සහ අපේ හිටපු පරිණතම ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුගේ වාර්තා වලින් ඔහු පෙන්නලා තියෙන ඔහු කොච්චර දක්ෂයිද කියන එක. ඔබ ටෙස්ට් ක්‍රීඩා පිටියට නැවත පිවිසෙන්නේ කුමා නායකත්වයේ දරද්දී ඔහුගේ පළමු ටෙස්ට් තරඟය තමයි ඔබ නැවත කණ්ඩායමට එක් කරගන්නේ. එය ඉතාමත් අහඹු සිදුවීමක්. ඔබේ තරඟේ ක්‍රීඩා කරන්න නෙවෙයි හිටියේ දවස් පැය 48කට කලින් ඔබ හිටියේ එංගලන්තේ. ඒ ගැන මතක් කළොත් තේරෙයි. ඔව් මම එංගලන්තේ මේ ලීග් ක්‍රිකට් තමයි සෙල්ලම් කර හිටියේ. ඉතින් ඒ අවස්ථාවේදී මට දුරකථන ඇමතුමක් ආවා කුමාගෙන් කිව්වේ මුරලි මෙහෙම ඉන්ජර් වුණා හදිසියේ. ඉතින් මගෙන් ඇහුවේ කොහොමද මේ දවස්වල ඔයාගේ ෆෝම් එක කොහොමද මේ මැචස් කොහොමද සෙල්ලම් කරේ ඉන්ජරිස් ගැන ඒවම. ඉතින් මං වැඩි ඒ ගැන හිතුවේ නෑ. මම කිව්වා මේ මගෙන් ඇහුවා එන්න පුළුවන්ද කියන එක. මං කිව්වා මං එන්න පුළුවන් කියලා. ඉතින් මං හිතන්නේ මේ වෙලාවේ මම හිටියෙත් ලන්ඩන් වලටත් පැය 3:00ක වගේ දුරක මම මැන්චෙස්ටර් පැත්තට වෙන්න තමයි හිටියේ. ඉතින් හැබැයි අපි කොහොම හරි අවශ්‍ය විදිහට මේ ගුවන් ටිකට් පතක් ලෑස්ති කරගෙන මං ආවා. ඉතින් ඒ තරඟයටත් මං ක්‍රීඩා කරා. අපි ජයග්‍රහණයත් කරා. ඒක මං මෑන් ඔෆ් ද මැච් වුණා ඒ තරඟයේදී. ඒ තරඟය පවතින්නේ පාකිස්තානු කණ්ඩායමත් එක්ක ඔබ තමයි එකම ක්‍රීඩකයා ටෙස්ට් ඉතිහාසයේ පාකිස්තානු කණ්ඩායම සමග කඩලු 100කට වඩා ලබාගෙන තියෙනවා. කපිල් දේව් කඩලු 9යි ලබාගෙන තියෙන්නේ. දැන් මේ පාකිස්තානු කණ්ඩායමත් එක්ක මෙතරම් සුවිශේෂී වුණු වාර්තාවක් තියන්න හේතු උනේ ශ්‍රී ලංකා කණ්ඩායම පාකිස්තානයත් එක්ක නිතරම ක්‍රීඩා කරන ඉඳන්ද නැත්නම් ඔබ වෙන දෙයක් කළාද ඔවුන් සමග? එහෙම නැත්නම් ඔවුන් ලෙෆ්ට් ආර්ම් ස්පිනර්ස් වලට වීක්ද? මම පාකිස්තාන කණ්ඩායම කියලා වෙනම මේකක් නැහැ. ගොඩක් වෙලාවට එකම ඉරියව්ව තමයි එකම විදිහට තමයි පන්දු යවන්නේ. හැබැයි මම හිතන්නේ මම තරඟ 20ක් විතර ක්‍රීඩා කරලා තියෙනවා පාකිස්තානෙත් එක්ක. ඉතින් සමහර විට අපි දකිනවා යම් දුර්වලතාවයන් තියෙනවා පිටිකරුවන්ගේ විශේෂයෙන් ලෙෆ්ට් ආර්ම් ස්පිනර්ස්ලට ගහනකොට. ඉතින් ඒක වාසියක් වෙන්න පුළුවන් ඒ කඩලු 100 ලබා ගන්න විශේෂයෙන් පාකිස්තාන කණ්ඩායමත් එක්ක. මුතයි මුරුදරන් සමග ඔබ දීර්ඝ කාලයක් ක්‍රීඩා කළා. පන්දු යවන්නෙක් වශයෙන් ඔබ ඔහුගෙන් මොන වගේ දෙයක්ද ඉගෙන ගත්තේ? මම හිතන්නේ ඔව් ඒ කියන්නේ සමු ගත්තට පස්සෙත් අපි ගොඩක් වෙලාවට දුරකථනයෙන් කතා කරලා හරි නැත්නම් හම්බුනාම කතා කරලා වැඩිපුරම අහන්නේ අපි යාගේ කොහොමද එක්ස්පීරියන්ස් එකේ නොලෙජ් එක කොහොමද ගන්න කියන එක. ක්‍රීඩා කරන කාලේත් විශේෂයෙන් මම අජන්ත මෙන්ඩිස් සුරාජ් රන්දීව් ඒ හැමෝගෙම මේ හැමෝටම එයාගේ උදව් ලැබුණා විශේෂයෙන් පන්දු යවන්න සහ තරඟයක කොහොමද මේ සිටුේෂන් හැන්ඩල් කරන්න කියන එක ගොඩක් වැදගත් විශේෂයෙන්ම ඒ ගැන මතක් කරන්න ඕනේ. ක්‍රිකට් ක්‍රීඩාවේ වැඩියෙන්ම පුහුණු වීම වල නියැලෙන්නේ කවුද? මුත්තයි මුරලිදරන්ද කුමාර සංගකාර?
ඒක හොඳ ප්‍රශ්නයක්. මම දකිනවා මොකද දෙන්නම එකම විදිය. මොකද මුරලි සෙෂන් එකට කලින් ඇවිල්ලත් බෝල් කරනවා, සෙෂන් එක ඉවරෙලත් බෝල් කරනවා. ඉතින් සංගත් ඒ දෙයම කරනවා. දැන් මම තින් දඟ පන්දු යවන්නේ කණ්ඩායමට නවකෙක් බී වෙලා තියෙනවා ලසිත් තැඹුල්දෙනිය. ඔහු දකුණු අප්‍රිකාවේ ඉතාම හොඳට පන්දු යවුවා. ඔහු ගැන වචන ස්වල්පයක් කියන්න පුළුවන්ද? ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් කියලා කියන්න පුළුවන්. මොකද ලෙෆ්ට් ආම් ස්පිනර් කෙනෙකුට අවශ්‍යයි. කියන්නේ ඔහුගේ උස, ඊට පස්සේ පන්දුව රිලීස් කරන විදිහ, බවුන්ස් එකේ හැමදේම ඔහුට අවශ්‍ය ගුණාංග හැමදේම තියෙනවා. ඉතින් අපි ඉතාමත් හොඳින් බලා ගන්න ඕනේ ක්‍රීඩකයා. මොකද මේ අන්තිම තරඟෙත් ඔහු ආබාධයකට ලක් වුණා. ඉතින් ගොඩක් වෙලාවට හරි මම හැම වෙලේම දකින දේ තමයි ක්‍රීඩකයන්ට වැඩි අවස්ථා දුන්නම තමයි ඔවුන්ගෙනුත් වැඩිපුර 100%ක්ම ලබා ගන්න පුළුවන්. මොකද ඒ දෙන කොන්ෆිඩන්ස් එකත් එක්ක. ඉතින් හරිම වැදගත් ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක් තමයි අපිට මේ හම්බෙලා තියෙන. විශේෂයෙන් ලසිත් තඹුල්ගිනි ගැන මතක් කරා. ළඟන ඔබ 2016 වර්ෂයේ ඔස්ට්‍රේලියාව සමග ගාල්ලේ පවතින ටෙස්ට් තරඟයේ ඉතාමත් සුවිශේෂී දෙයක් ඉෂ්ට කරනවා. ඔබ හැට්‍රික් එකක් ලබා ගන්නවා. මුතයි මුරලිදරන්ට හැට්‍රික් එකක් ලබා ගන්න බැරුව ගියා ටෙස්ට් ක්‍රිකට් වල. මේ හැට්‍රික් එක ගැන පොඩ්ඩක් කතා කරන්න කැමතියි. ඒ අවසාන කඩුල්ල මිචෙල් ස්ටාක් ඔහු දැවී යන අවස්ථාවේදී පොඩි දෙගිඩියාවක් තිබුණා නේද? විනිශ්චයකාරතුමා නොට් අවුට් කියලා කිව්වට පස්සේ රිවිව් කරන්න පොඩි දෙගිඩියාවක් තිබුණා නේද? මොකක්ද උනේ කියලා පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඒක මට තමයි ඇත්තටම දෙගිඩියාව තිබුණේ. මොකද මම හිතුවේ ඔහු උස ක්‍රීඩකයෙක් නිසා මේ වැදුනම මම හිතුවා විකට් එක උඩින් යයි කියලා. නමුත් ඇන්ජලෝ සහ දිනේෂ් චන්දිමාල් කිව්වා නැහැ මේක අපි දාන්න ඕනේ කියලා. ඉතින් මම දැන් තප්පර 15ට ඔන්න මෙන්න තියෙදි තමයි අපි ඒක දැම්මේ. ඉතින් ඒකත් වාසනාවකට මේ හැට්‍රික් එක ලැබෙන්න ඔවුන් ලබා දුන්න සහයෝගය. ශ්‍රී ලංකාවේ අනාගතය කොයි විදිහටද ඔබ දකින්නේ? විශේෂයෙන් අපි හැම වෙලේම කතා කරන දෙයක් තමයි අපිට අපේ ටැලන්ට් එක තියෙනවා කියන එක. හැබැයි ටැලන්ට් කියන එක සමහර විට ක්‍රීඩකයෙක්ව අඳුරා ගැනීමට තමයි ගොඩක් වැදගත් වෙන්නේ. සහ කෙටි කාලයකට හොඳයි. හැබැයි ක්‍රීඩකයෙකුට හැම වෙලේම තියෙනවා වගකීමක්. තමන් මොන හේතුවක් නිසාද මේ රටට ක්‍රීඩා කරන්නේ? තමන්ට තියෙන වගකීම මොකද්ද? තමන් ඒ කියන්නේ වෘත්තීයමය ක්‍රීඩකයෙක් හැටියට මගේ රටට මගේ කණ්ඩායමට මොනවද ලබා දෙන්නේ කියලා. ඒ විදිහට ඒ ක්‍රිකට් ක්‍රීඩාව ගැන හිතලා ඒ ගෞරවය ගැන හිතලා ක්‍රීඩා කරොත් මං හිතන්නේ අපි හැම වෙලේම කියනවා මහන්සි වෙලා වැඩ කරන එක, උනන්දුව, කැපවීම, ඒ දේවල් හැම වෙලාවෙම බොහෝ විට ලැබෙන්නේ ඒ වගේ අපි කියනවා ටාගට්ස් මොන හරි තියෙනකොට කියලා. ඉතින් මම දකින දේ තමයි අපේ ක්‍රීඩකයෝ ඉතාමත් දක්ෂයි. හැබැයි අපි හිතන්න ඕනේ අපේ ගෝල්ස් වලට යන්න කොහොමද වැඩ කරන්න කියන එක. මොකද අපි දැන් හැම වෙලේම කතා කරන දෙයක් තමයි කුමාර සංගක්කාර, මහේල ජයවර්ධන, මුරලීධරන්. හැබැයි ඒගොල්ලෝ එක රැයකින් මේ රැය දෙකකින් එළියට ඇවිල්ලා perform කරපු අය නෙමෙයි. ගොඩාක් මහන්සි වෙලා තමන්ගේ ජීවිත කාලෙම ක්‍රිකට් වෙනුවෙන් කැප කරපු අය. ඉතින් ඒක තමයි එකම මේ දේ මට කියන්න තියෙන්නේ. මේ ජීවිතේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් හැටියට හෝ ඕනම විදිහකට සාර්ථකත්වය ලබන්න නම් තමන්ගේ මහන්සිය, ඒ කැපවීම ඉතාමත් වැදගත් කියන එක. ජෙෆ්රි වැන්ඩර්සේ ගැන ගොඩක් බලාපොරොත්තු තිබුණා කාලයකට කලින්. නමුත් ආබාධ සහ නොයෙකුත් ප්‍රශ්න නිසා ඔහුට අරියාකාර ස්ථානයක් හිමි වෙලා නැහැ කණ්ඩායමේ. ඔහු ගැන ඔබගේ අදහස්? ඔව්, විශේෂයෙන් ජෙෆ්රි ගැන මතක් කරොත් අපි 2016 2020 ලෝක කුසලානේ ඉතාමත් හොඳින් පන්දු යවපු ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුත් අවාසනාවකට වගේ ආබාධ වලට එහෙම ලක් වුණා. අන්තිම අවුරුදු ගානම ගත්තොත් ඔහුට ක්‍රීඩා කරන්න හම්බෙලා නැහැ මේ ඉන්ටර්නැෂනල් ක්‍රිකට්. ඉතින් හැබැයි ඔහු දක්ෂ ක්‍රීඩකයෙක්. ඉතින් අපි හැම වෙලේම කණ්ඩායම් බැලුවොත් විශේෂයෙන් ඉන්දියන් ටීම් එක, එංගලන්ත ටීම් එක රයිට් ආම් ලෙග් ස්පිනර්ස්ලා ගොඩක් පික් කරලා තියෙනවා. ඉතින් ඒකට හේතුව තමයි ඔවුන් සමහර විට ලකුණු ටිකක් වැඩිපුර ලබා දුන්නත් විකට් එකකින් බෝලර්ස්ලා හැටියට. ඉතින් මම හිතනවා ජෙෆ්රිටත් ඒ කාර්යය අපේ රටට ලබා දෙන්න පුළුවන් වෙයි කියලා. මෑත කාලෙදී ඔබ සමග ගොඩක් දඟපන්දුවෙන් සහයෝගය දැක්වේ දිල්රුවන් පෙරේරා. ගොඩක් තරඟාවලි ජයග්‍රහණය කරන්න ඔහු හේතු සාධක වෙලා තියෙනවා. ඔහුගේ ඉදිරි ගමන ගැන ඔබට මොන වගේ අදහසක්ද තියෙන්නේ? මම හිතන්නේ මේ මෑත කාලෙදිත් ඩිල්රුවන් එක්දින තරඟ ක්‍රීඩා කරලා තිබුණා. නමුත් මම හිතනවා ඔහුගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක අපේ තියෙන ඉදිරියට එන ටෙස්ට් තරඟ වලට ඔහු ඉතාමත් වැදගත් වෙයි කියලා. මොකද සමහර විට එක්දින තරඟ වලට ක්‍රීඩා කරන්න දැන් අපිට පන්දු යවන්න ඉන්න නිසා. ඉතින් ඒත් එක්ක ඩිල්රුවන් ගොඩක් වෙලාට අපි හැම වෙලේම කියනවා ටිකක් මම හිතන්නේ අවුරුදු 36ක් විතර වෙනවා ඩිල්රුවන්ටත්. ඉතින් ඒත් එක්ක තමයි ඔහුගේ පළපුරුද්ද ලැබෙන්නේ. ඉතින් ඒ තියෙන පළපුරුද්ද විශේෂයෙන්ම වැදගත් ඉදිරියේදී අපේ රටේ සහ එළියේ ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩා කරද්දී.
අපි දැන් ආසියාව ගත්තම පාකිස්තානයේ ගොඩක් තරඟ ජයග්‍රහණය කරලා තියෙනවා. නමුත් ඉතිහාසෙම අපිට එකම ටෙස්ට් තරඟයක්වත් ජයග්‍රහණය කරන්න ලැබිලා නැහැ ඉන්දියාවේ. ඔබත් සෑහෙන තරඟ ප්‍රමාණයක ඉන්දියාවේදී සහභාගී වෙලා තිනවා 2009 වර්ෂයේ 2017 වර්ෂයේ. නමුත් ටෙස්ට් තරඟයක් තාම ජයග්‍රහණය කරගන්න හම්බ වෙලා නැහැ. මේකට හේතු මොනවද? ඇයි ටෙස්ට් තරඟයක් ජයග්‍රහණය කරන්න බැරි වෙලා තියෙන ඉන්දියාවේ සහ මොන වගේ දේවල්ද අපි කරන්න ඕනේ ඉන්දියාවේ ජයග්‍රහණයක් ලබන්න? විශේෂයෙන් අර මම කිව්වා වගේ මම හිතන්නේ අපි ඉන්දියාවේ සහ ඕස්ට්‍රේලියාවේ යන ස්ථාන දෙකේම අපි ටෙස්ට් තරඟයක් ජයග්‍රහණය කරලා නැහැ. ඇත්තටම මමත් තිබුණු එක දෙයක් තමයි එතනක අපි ටෙස්ට් තරඟයක් ජයග්‍රහණය කරන්න ඕනේ කියන එක. මොකද කණ්ඩායමක් හැටියට අපිට ඒ වගේ ටාගට්ස් තියෙන්න ඕනේ. ඉතින් හැබැයි අපිට පුළුවන් නම් එංගලන්තේ ගිහිල්ලා දිනන්න, නවසීලන්තයට ගිහිල්ලා දිනන්න, දකුණු අප්‍රිකාවට ගිහිල්ලා දිනන්න. ඉතින් ඇයි අපිට මේක බැරි කියන එක තමයි අපි හිතන්න ඕනේ. ඉතින් වැදගත්ම දේ තමයි මම හැම වෙලේම දකින දේ තමයි ක්‍රීඩකයෙක් එක්කෙනෙක් හැටියටත් කණ්ඩායමක් හැටියටත් ඔවුන් අධ්‍යයනය කරලා හොඳ සැලසුම් හදලා ක්‍රීඩා කරොත් ඉදිරියේදී අපිට ටෙස්ට් තරඟයක් ඕස්ට්‍රේලියාවේදී හෝ ඉන්දියාවේදී ජයග්‍රහණය කරන එක අපහසු දෙයක් නෙමෙයි. ඔබ එංගලන්තේ ගොඩක් ක්‍රිකට් ක්‍රීඩා කරලා තියෙනවා. එවැනි වෘත්තිමය වශයෙන් ක්‍රිකට් ක්‍රීඩා කිරීම තුළින් ක්‍රීඩකයෙක් කොයි ආකාරයෙන්ද දියුණු වෙන්නේ, ඔහුගේ ක්‍රීඩාවට කොයි ආකාරයෙන්ද රිකුලක් වෙන්නේ කියලා? ඔව් මම ඒක ගැන ගොඩක් විශ්වාසය තියෙන ක්‍රීඩකයෙක්. මම හිතුවා ඇත්තට මම එංගලන්තයට ක්‍රීඩා කරන්න ගිය අවුරුදු 29ක් 30ක් වෙද්දි මම හිතුවා මට අවුරුදු 25 දී 24 දී ඒ අවස්ථාව ලැබුණා නම් හොඳයි කියලා. මොකද එතෙන්ට ගියාම තමයි තේරෙන්නේ තමන් කොච්චර තමන්ට වගකීමක් තියනවද දරන්න සහ ඒ පර්ෆෝමන්ස් එක කොච්චර ඒ කණ්ඩායමට ජයග්‍රහණය කරන්න වැදගත් වෙනවද කියලා. එතකොට තමන්ගේ ඒ වටාපිටාව හදාගන්න පුහුණුවීම් කරන්න හැම වෙලේම ක්‍රීඩකයෙක් විශේෂයෙන් වෘත්තීමය ක්‍රීඩකයෙක් හැටියට ඒ වටාපිටාව හදාගන්න. මම හිතනවා ඇත්තට මමත් ටික පරක් වෙලා තමයි එංගලන්තයට ගියේ. ඉදිරියට යන ක්‍රීඩකයෝ හරි අවස්ථාව හම්බුනොත් අවුරුදු 20න් 25න් 26න් යනවා නම් හොඳයි කියලා මම හිතනවා. රංගනේරත් බොහොම ස්තුතියි ලෙජන්ඩ්ස් වැඩසටහනට සහභාගී වුණාට. මංජි සුපර් ක්‍රීම් ක්‍රැකර් වෙතින් ඔබට පුජි තිබුණත් වෙනවා. මේ ලබා ගන්න කාර්යයක් වෙනවා. බොහොමත් ස්තුතියි රංගන. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඇත්තටම සුපර් ප්‍රොවින්ෂල් එක ඉවර වුණාට පස්සේ තමයි මේ 19 ඉන්දියා ටුවරේ පටන් ගත්තේ. අරක ලැබිච්ච අත්දැකීමත් එක්ක ඒකේ මැචස් බැලුවා. ඒ මැචස් එක ඒ වලින් ගත්ත එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මම මේ ඉන්දියා සංචාරයේ සෙල්ලම් කරේ. මුලින්ම මම ගියේ ඒෂියා කප් එක. ඒකේ සෙල්ලම් කරන්න හම්බුනේ එක මැච් එකයි. පාකිස්තාන් ඩෙලිවර් ඒකේ ෆේල්. ඊට පස්සේ ඉන්දියා සංචාරයේ චැලෙන්ජ් ට්‍රොෆි එක. ඒකේ ෆයිනල් එකේ 45ක් ගැව්වා. ඊට පස්සේ ඒකෙන් තමයි වර්ල්ඩ් කප් එකට සිලෙක්ට් වුණේ. ඒකේ ගිහිල්ලා මුල් මැචස් තුන සෙල්ලම් කරන්න හම්බුණා. ඊට පස්සේ මං හිතාගත්තා මට හම්බෙන ඔපචුනිටි එකේ මම උපරිම ප්‍රයෝජන ගන්නවා කියලා. ඊට පස්සේ ප්ලේට් මැචස් වලදී හම්බුණ පළවෙනි මැච් එක කෙන්යාවත් එක්ක ඒකේ 62ක් ලබා ගත්තා. ඊට පස්සේ දෙවනි මැච් එකේ සිම්බාබ්වෙත් එක්ක තිබ්බේ. ඒක අවශ්‍ය ජයග්‍රහණය කරන්න ඕන මැච් එක ප්ලේට් චැම්පියන් එකේ ෆයිනල් එකට යන්න. ඒකේ
109ක් ලබා ගන්නට. මම ක්‍රිකට් ආරම්භ කරේ 6 වසරේදී. මොරටු විද්‍යාලයෙන් තමයි ක්‍රිකට් ආරම්භ කරේ ඉස්කෝලේ ක්‍රීඩා කරේ. මම සෙල්ලම් ගන්නේ මුලින්ම ගෙවල් පැත්තේ සෙල්ලම් කර හිටියේ සොෆ්ට්බෝල් ක්‍රීඩා කරේ. ඊට පස්සේ අපේ මගේ අම්මා තාත්තා කිව්වා මේ පාසලේ ක්‍රිකට් ක්‍රීඩා කරන්න කියලා. ඊට පස්සේ 6 වසරෙන් තමයි මම ක්‍රිකට් ආරම්භ කරේ. ඇත්තටම ලොකු සපෝට් එකක් තිබ්බ ඉස්කෝලෙන් මේ තැනට එන්න. කෝචින් ස්ටාෆ් එක ඉස්කෝලේ ප්‍රසන්න සර් එයා ගොඩක් කැපවීමකින් පුහුණුවීම් කරනවා. එයාගේ ලැබිච්ච අත්දැකීම හැම එක්කෙනාටම දීලා ඒක ඒ එක්ස්පීරියන්ස් එක අරගෙන තමයි මම මේ තැනට ආවේ. පැට්‍රිස් වලදී දෙකම බැලන්ස් කරගන්නේ බැටිං කරලේ වුණාම ප්‍රැක්ටිස් සෙෂන් වලදී බැටිං කරද්දී මැච් සිටුේෂන් බැට් කරනවා. ඒ වගේම විකට් කීපින් කරද්දී මැච් සිටුේෂන් එක හැන්ඩල් කරන විදිහට විකට් කීපින් ඩ්‍රිල්ස් කරනවා. බැටිං ඉවර වුණාට පස්සේ මම කරන්නේ විකට් කීපින් ඩ්‍රිල්ස් කරන එක තමයි. ඒ සීසන් එක ගැන කතා කරොත් මම මගේ දෙවනි අවුරුද්දේ under 19 පළවෙනි මම අවුරුදු දෙකක් සෙල්ලම් කරන්න නැතුව ටීම් එකේ හිටියා. ඒ අවුරුදු දෙකේ ඉඳලා ඒ අවුරුදු දෙකේ ලැබිච්ච එක්ස්පීරියන්ස් එකත් එක්ක ලොකු අයියලා සෙල්ලම් කරන විදිය බලාගෙන ඒගොල්ලෝ සෙල්ලම් කරන විදියට ඒගොල්ලෝගේ තියෙන ඒ සෙල්ලම් කරන එක්ස්පීරියන්ස් එකත් අරගෙන තමයි මම ඒ අවුරුද්දේ හොඳට සෙල්ලම් කරේ. ලකුණු 10 ලබා ගන්න පුහුණු කරන සර් ගොඩක් උපදෙස් දුන්නා. ඒ උපදෙස් අනුව ක්‍රීඩා කරපු හින්දා තමයි මම හිතන්නේ මට ලකුණු 10 ලබා ගන්න පුළුවන් වුණේ. කුමාර සංගක්ක ඉන්ස්ට්‍රක්ටර්. ක්‍රිකට් කියන්නේ මහත්තුරුන් ක්‍රීඩාවක්. හොඳට එන්ජොයි කරන්න පුළුවන්. ක්‍රිකට් වලින් ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන්. ෆුට්බෝල්, රොනාල්ඩෝ, රියල් මැඩ්රිඩ්, නූඩල්ස්, ධෝනි, නෝනිත් ෆර්නැන්ඩෝ, සිම්බාබ්වෙට එරෙහිව 109 මෙල්බන්, ටින්ටි, සයන්ස්, ගෙදර, මොහිත් ජග්‍රා, ඉන්දියාව, නියපොතු කණයි, ටෙලිනාට්‍ය බලන්න, සිංගල්, නිපුන් මාලිංග, නෝනිත් ෆර්නැන්ඩෝ, LBW, පුල්ලෙන්, ටීෂර්ට්, දිග කලිස, බල්ලා, බැටින් වලින් වැඩිම ලකුණු පොල් සම්බෝල, රසුල් ආනන්ද, කුමාර ධර්මසේන, කෙතරම්, ගෙදර කට්ටිය. මං හිතන්නේ මේ under 19 හම්බෙන හැම ඔපචුනිටි එකෙම හොඳට කරලා පර්ෆෝම් කරලා ඊට පස්සේ ක්ලබ් ලෙවල් එකේ හොඳට පර්ෆෝම් කරලා එතනින් උඩට ගියාම උඩ ලෙවල් එකේ හොඳට පර්ෆෝම් කරලා මේ ශ්‍රී ලංකා කණ්ඩායම නීතිය කරනවා. අයිබෝන් මංජි සුපර් ක්‍රීම් ක්‍රැකර් ගෙන තවත් ලෙජන්ඩ්ස් වැඩසටහනකින් අද අප අමුවන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ සාර්ථකම වේග පන්දු යවන්න. ඔව් නමින් චමින්ද වාස්. අයිබෝන් චමින්ද. අයිබෝන්. චමින්ද අප මේ ඔබ සමග පිළිසඳරේ යෙදෙන්නේ ලෝක කුසලානය තියෙන අවස්ථාවක මම හිතන්නේ එංගලන්තේ ක්‍රීඩා කරන ගැන කතා කරොත් එම ඔබ තරම් වැඩි අත්දැකීමක් තියෙන තවත් පුද්ගලයෙක් නැහැ. ඔබ එංගලන්තේ ප්‍රාන්ත 4කටම ක්‍රීඩා කරලා තියෙනවා. මෙවර ලෝක කුසලානයේදී ඔබ කොහොමද දකින්නේ, මොන කණ්ඩායමද ඉදිරියෙන් සිටින්නේ, මොන කණ්ඩායමද වැඩි වාසියක් තියෙන්නේ තරඟාවලි ජයග්‍රහණය කරන්න එක ඔබ හිතන්නේ? මම හිතන්නේ කණ්ඩායම් දිහා බැලුවම හැම කණ්ඩායම්ම එක වගේ දක්ෂතා අතර ඉන්නවා. මම හිතන්නේ පෞද්ගලික කාලයේ ගත්තොත් ඕස්ට්‍රේලියාව, එංගලන්තය ඉතාමත් සීග්‍රයෙන් ලෝක කුසලානය ළඟා වෙද්දී
ඔවුන්ගේ තරඟකාරීත්වය ඒ වගේම ක්‍රීඩකයන්ගේ තිබුණ තරඟ රටාව මම හිතන්නේ ඔවුන්ගේ සැලසුම් මේ හැම දෙයක්ම වෙනස් වුණා. ඉතින් මම හිතන්නේ ගොඩක් වෙලාවට මම දකින විදියට මේ පාර ලෝක කුසලානය ඕස්ට්‍රේලියාව, නව සීලන්තය, වෙස්ට් ඉන්ඩීස්, පාකිස්තානය කියන රටවල් හතර ඉදිරියෙන් ඉන්න පුළුවන් කියලා ඔවුන්ගේ ක්‍රීඩා කරන විලාසය අනුව දැක්කම. ඔබ මේ කියන්නේ මේ කණ්ඩායම් වේගපන්දු යවන්නන් බහුලව භාවිත කරන නිසාද ඔබ මේ දේ කියන්නේ? මම හිතන්නේ උන්ට උන්ගේ කණ්ඩායම දිහා බැලුවොත් කණ්ඩායමට අවශ්‍ය කරන සාධක ඔක්කොම තියෙනවා. මම හිතන්නේ පන්දුට පාර දීමේ පිටිකරුවෝ ඉන්නවා. ඒ වගේම පන්දු යවන, ඒ වගේම විශේෂ පන්දු යවන්නු, ඒ වගේම දෙකම කරන්න පුළුවන් අපි කියන ඕල් රවුන්ඩර් කියලා. ඒ කාර්ය කරන්න පුළුවන් ක්‍රීඩකයෝ රැසක් මේ කණ්ඩායම් හතරේ ඉන්නවා. ඉතින් අපි දැක්ක අන්තිම කාලේ බටහිරින්දි කොදෙව් කොහමද ක්‍රීඩා කරන විලාසය. ඉතින් මේවා සාපේක්ෂව ගත්තාම මම හිතන්නේ ඔවුන් තමයි මා දකින විදියට ඉදිරියෙන් ඉන්න කණ්ඩායම් හතර. ඔබ මොකද්ද හිතන්නේ වාසි මේ මෙච්චර ප්‍රාන්ත ඔබ ගැන විශ්වාසය තබන්න මං කිව්වා වගේ ප්‍රාන්ත කණ්ඩායම් හතරක්ම ඔබ තෝරනවා. නොතැම්ප්ටන් කණ්ඩායම් සමග ඔබ අවුරුදු 3ක් ක්‍රීඩා කරනවා. මොකද්ද ඔබගේ තිබුණු සුවිශේෂතාවය උන් දැක්කේ මේ තරම් දුරට සහභාගී කරගන්න ඔබ? මම මගේ පන්දුවේ විලාසය මම හිතන්නේ පන්දු දෝලනය කිරීම, ඒ වගේම පන්දුව පතිත කරන ස්ථාන, ඒ වගේම එක එල්ලයකට පන්දු යැවීම, විශේෂයෙන්ම කිව්වොත් කඩළු අතර හිටපු නිසා මම හිතන්නේ මම ගහපු ප්‍රාන්ත හතරම මම හිතන්නේ පන්දු යවන්න උචිතයි. මොකද ඔවුන්ගේ කාලය පටන් ගන්න, ක්‍රිකට් කාලය පටන් ගන්න ඔවුන්ගේ වින්ටර් එක ඉවරලා පටන් ගන්න. ඉතින් ඒ කාලේ කොහොමත් සීතලයි, වේග පන්දුවන්න උචිත තනතිරි තියෙන. ඉතින් මම හිතන්නේ ඒක හින්දා වෙන්න ඇති මාව තෝරාගත්තේ. මම ඉතින් හිතනවා මම දකින්න දේ තමයි මම හිතන්නේ හම්බෙච්ච හැම අවස්ථාවකම සාර්ථකව මම ප්‍රාන්තවලට ක්‍රීඩා කරලා තියෙනවා. ඔබ සාර්ථකව ක්‍රීඩා කරනවට අමතරව පන්දු යවන්නෙක් වශයෙන් ඔබට ඉගෙන ගන්න දෙයක් තිබුණාද ඒ කාලය තුලදී? ගොඩක් දේවල් ඉගෙන ගන්න තිබුණා. මොකද එහි මම හිතන්නේ ප්‍රාන්ත කණ්ඩායමට එකතු වෙනවා කියන්නේ ඔය ක්‍රීඩකයා යන්නේ වෘත්තිමය ක්‍රීඩකෙක් හැටියට. එතකොට ඒ කණ්ඩායම බලාපොරොත්තු වෙනවා තමන්ගෙන් 100% පන්දුවෙන් විතරක් නෙමෙයි, පන්දුට පහර දීම, පන්දු රැකීම හැම අතින්ම. ඉතින් වැඩියෙන්ම කරන්න තියෙන්නේ පන්දු යවන්නේ හැටියට පන්දු යවන එක. ඉතින් මම ඉගෙනගත්ත දෙයක් තමයි ඕවර් 90ක් ක්‍රීඩා කරද්දී ඒ ඕවර් 90න් අඩු ගානේ ඕවර් 30ක් 35ක් දවසකට දාන්න ඕනේ. ඉතින් ඒකට තමයි උන් අපේ උපයෝගී කරන්නේ. ඉතින් වේග පන්දු යවන්නේ හැටියට මම හිතන්නේ මම ඉගෙනගත්ත දෙයක් තමයි දවසකට ඕවර් 35ක් මම කිව්වා වගේ 30ක් 35ක් 40ක් දාන්නේ කොහොමද කියන්නේ. ඒ වගේම ඒක කරන්න තමාගේ තියෙන ෆිට්නස් ලෙවල් එක, ඒ ෆිට්නස් ලෙවල් එක ඉම්ප්‍රූව් කරගෙන තරඟ 4 day තරඟ තියෙනවා 16ක්. එතකොට එක් දින තරඟ තියෙනවා 12ක්. ඒ වගේම T20 තරඟ තියෙනවා තවත් 12ක්. ඔය ටික ක්‍රීඩා කරනවා කියන්නේ මාස 6ක් ඇතුළතදී තමන්ගේ තියෙන ෆිට්නස් ලෙවල් උපරිම තියෙන්න ඕනේ ඒ ක්‍රීඩාව තරඟ ඔක්කොම ක්‍රීඩා කරන්න. ඉතින් ඒක තමයි මම හිතන්නේ මම දැකපු ලොකුම දේ. මොකද ක්‍රීඩා කරන පුහුණුම් කටයුතු කරනවට වඩා ක්‍රීඩා කිරීම කියන්නේ දවස් 7ක් ගත්තොත් දවස් 6ක් තරඟ ක්‍රීඩා කරනයි. අරවින්ද සිල්වත් ප්‍රාන්ත තරඟ ක්‍රීඩා කරලා තියෙනවා. ඔව් කියපු දෙයක් තමයි පිටිකරුවන්ට වඩා පන්දු යවන්නන්ට ප්‍රාන්ත තරඟාවලි ක්‍රීඩා කිරීම අමාරුයි කියලා. මේ දේ ඔබ කොහොමද දකින්නේ? ඔව් විශේෂයෙන්ම මම හිතන්නේ විවේකයක් නැහැ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ වැඩියෙන් බෝල් කරන්න තියෙනවා. 4 day එකක් ගැහුවන් පස්සේ ඊළඟ දවසේ ආයෙත් එක් දින තරඟයක් ක්‍රීඩා කරනවා. තව එක් දින තරඟයක් ක්‍රීඩා කරනවා. then ඊට පස්සේ අපි ආයෙත් තව කොයි හරි ප්‍රාන්තයකට travel කරනවා. ආයෙත් ඊළඟ දවසේ ගහනවා. ඉතින් ක්‍රීඩා කරන එක ගොඩක් වෙලාට කරන්නේ ක්‍රීඩා කරන ගමන්ම travel කරන එකම තමයි කරන්නේ. ඉතින් මම හිතන්නේ වේග පන්දු යවන්නෙක් වුණාම ඉන්ජරිස් එන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා එම ක්‍රීඩා කරද්දී. නමුත් අර මං කිව්වා වගේ වේග පන්දුවේ තියෙන සුදුසුකම තමයි ඒවට මූණ දීලා ඉන්ජරිස් නැතුව ක්‍රීඩා කිරීම. හැබැයි ගොඩක් වෙලාට ෆාස්ට් බෝලර් කෙනෙක් ගත්තම 100%ක්
ෆිට්නස් තියාගෙන ගහන්න බෑ. ෆිට් වෙලා ගහන්න බෑ. මොකක් හරි පොඩි නිගල් එකක් එන්න පුළුවන්. දනිස්සේ අමාරුවක් හරි, ඇන්කල් එකේ අමාරුවක් හරි, උරහිසේ හැබැයි ඕවා තියාගෙන කාගෙන ගහන්න ඕනේ. මොකද තමන් ක්‍රීඩා කරන ප්‍රාන්තයට හෝ තමන්ගේ රටට හෝ තමන්ගේ ක්ලබ් එකට 100%ක් දෙන්න ඕනේ. මෙවර ලෝක කුසලානේදී ශ්‍රී ලංකාවේ ගොඩක් ක්‍රීඩා කරන්නේ උතුරු එංගලන්තේ. අපි ගත්තොත් ඩරම් එහෙම නැත්නම් මැන්චෙස්ටර්, හෙඩින්ග්ලි වැනි ක්‍රීඩාංගණවල මෙවැනි තැන්වල ක්‍රීඩා කරද්දී විශේෂයෙන්ම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් මොන වගේ දේවල්ද? මම දැන් මේ අවුරුද්දේ ප්‍රාන්ත ක්‍රීඩා ක්‍රිකට් ගත්තම මේ පාර සමයක ගොඩක් පන්දුර පාර දීමට සාර්ථක තනදිලි තිබුණේ. අපි දැක්කා වේල්ස් වල ලකුණු 750 ගහපු කණ්ඩායම් නෝර්තැම්ප්ටන්ෂයර් එක ගැහුවා ග්ලැමෝගන්. එතනේ ටීම් දෙක ගැහුවා කොහොමත් 1200 ගාණක් ලකුණු. මම හිතන්නේ මේ සමයක යාලා කියන්නේ ගොඩක් හොඳයි කියලා පිටිකොරොන්ට යෝග්‍යයි කියලා. නමුත් මේ එංගලන්තේ සමයක වෙනස් වෙනවා. කාලෙන් කාලට වෙනස් වෙනවා. ඉතින් අපි දන්න දෙයක් තමයි වර්ල්ඩ් කප් එක තියෙන්නේ ජූනි මාසේ. ජූලි වෙද්දී තනිතිරි ගොඩක් හොඳ වෙනවා. පන්දු යවන්නන්ට ඒ කියන්නේ පන්දු මේ දඟ පන්දු යවන්නන්ට උචිත වෙයි කියලා. නමුත් ගොඩක් වෙලාවට කාලගුණයත් එක්ක තනිතිලි වෙනස් වෙන්න පුළුවන්. විශේෂයෙන් ඩරම් වගේ තනතිරු ඒ වගේම ඒ කාලගුණයත් එක්ක වෙනස් වුණොත් මම හිතන්නේ වේග පන්දු යවන්නට ගොඩක් උචිතයි. ඒ වගේම තමයි වේල්ස් ක්‍රීඩාංගණයේ කාලගුණය අතර තමයි තරගයේ තියෙන්නේ. වාසි මම කැමති ඔබගේ ටෙස්ට් දිවිය ගැන යමක් කතා කරන්නට. ඔබ ටෙස්ට් වරම් ලැබුවේ 1994 වර්ෂයේ පාකිස්තාන් කණ්ඩායමත් සමග. ඒ තරගයේම ටෙස්ට් වරම් ලැබෙනවා තවත් ක්‍රීඩකින් දෙදෙනෙක්, රවින්ද්‍ර පුෂ්පකුමාර සහ සංජීව රණතුංග. මංගල තරගයේ රවින්ද්‍ර පුෂ්පකුමාර කඩලු 4ක් ලබා ගන්නවා. චමින්ද වාසක කඩලුවක්වත් ලබා ගන්න නැහැ. නමුත් ඔබගේ ක්‍රීඩා දිවිය අවසන් කරනකොට ටෙස්ට් කඩලු 300කට වඩා ලබා ගන්නවා. පුෂ්පට එච්චර ඈත යන්න හම්බ වෙන්නේ නැහැ. මොකද්ද ඔබ පුෂ්පට වඩා හරියට කරපු දේ සාර්ථක පන්දු යවන්නෙක් වෙන්න? මම හිතන්නේ ඒ තරගයේදී මම කඩුල්ලක් ලබා ගත්තා. හැබැයි ඒක නිපන්දුවක්. මම හිතන්නේ මම දැකපු දේ තමයි මගේ සාර්ථකත්වයට චමින්ද වාස් කියන පුද්ගලයාව ඒ සාර්ථකත්වයට ගෙනියන්න චමින්ද වාස්ම තමයි ඒකට උදව් වුණේ. මොකද හැම වෙලාවෙම මගේ කැපවීම 100%ක් තිබුණා. මම කරන හැම දෙයක්ම 100%. මගේ හැම වෙලාවෙම බැලුවේ යෝග්‍ය ශාරීරික යෝග්‍යතා 100%ක් තියන්න. ඉතින් ඒකින්ද තමයි මම හිතන්නේ මට සාර්ථකව අවුරුදු 20ක් ක්‍රීඩා කරන්න උනොත් මගේ ටෙස්ට් ජීවිතේ. ඒ වගේම ක්‍රීඩකෙක් වුණාම Tamanට තියෙන්න ඕනේ ගෝල්ස් තියෙන්න ඕනේ. කොහමද කඩලු 20ක් ගන්නෙ කොහමද 25 ඊට පස්සේ අපි 50කට නිකන් ක්‍රීඩා කරනවට වඩා අපිට අරමුණක් තියෙනවා නම් ඒ අරමුණ කරා යන්න ඕන නම් අපිට සැලැස්මක් තිබිය යුතුයි. ඉතින් මම හිතන්නේ මේ සැලැස්ම අරමුණ මට තිබුණා මම ටෙස්ට් ක්‍රීඩා කරන්න පටන් ගත්ත දවසේ ඉඳලා. ඔබයි පුෂ්පයි දෙන්නම MRF Pace Academy එකට සහභාගී වුණා. ඒ තිබුණු පුහුණු සතිවාරවලට ඩෙනිස් ලිලි පවසපු දෙයක් තමයි අනාගතයේ ඉන්න නැගිය නොනම පන්දු යන තමයි පුෂ්ප කුමාර කියලා. ඔබට ඒ තරම් අවධානයක් ලබා දුන්නේ නැහැ. ඔබ හිතුවද ඒ දවස්වල නැත්නම් දැන් ඇරලා බලද්දී ඔබ හිතනවද පුෂ්ප ඔබට වඩා ටැලන්ට් එකක් අතින් ඉදිරියට හිටියයි කියලා? 100%ක් මම හිතන්නේ අද ලංකාවේ වේග පන්දුවෙන් ගත්තොත් පුෂ්ප කුමාර මම හිතන්නේ ලංකාවේ හිටපු දක්ෂතම පන්දු යවන්නෙක්. මොකද MRF එකේ ඩෙනිස් ලිලිත් එක්ක පුහුණුවීම් කටයුතු කරද්දී ඔහුට ඩෙනිස් ලිලි කියන හැම පන්දුවක්ම යවලා පෙන්වන්න පුළුවන්. ඉතින් හැකියාව කියන්නේ ඒක උපරිම තිබුණා. නමුත් මම ගොඩක් වෙලාවට කළේ මට හැකියාවට වඩා මට උනන්දුව තිබුණා. මගේ මහන්සිය. මම හැම වෙලාවෙම ඩෙනිස් ලිලි ගාවට ගිහිල්ලා කතා කරලා හැම දෙයක්ම ඉගෙන ගන්නවා. නමුත් එක අවස්ථාවකදී අපි බෝල් කරලා පන්දු යවලා ඉවරනම් පස්සේ අපි කම්පියුටර් එකට දාලා ඇනලයිස් කරන බලනවා කොහමද අපේ පන්දු යවන ඉරියව් කොහමද කියලා. ඉතින් ඒ පන්දු යවන ඉරියව් දැකලා එකපාරට මට ඩෙනිස් ලිලි කිව්වා මාව දැකපු හැටිම කිව්වා මට වැඩි කල් ලංකාවට ගහන්න බෑ කියලා. කියලා මට මේව කළා. නමුත් එදා ඒ මට ඇතිවෙච්ච දුක
මං හිතුවා මම ඒක චැලෙන්ජ් එකක් හැටියට ගත්තා. ඩෙනිස් ලිලිත් එක්ක. ඩෙනිස් ලිලි කියපු එක මං වැරදි කියලා පෙන්වන්න තමයි මට ඕන වෙලා තිබුණේ. එදා ඉඳලා මං හිතුවා මං මහන්සි වෙනවා, මං කැප වෙනවා. හැබැයි හැකියාවට වඩා මහන්සිය කැපවීමයි තියෙනවනම් ගොඩක් දුර යන්න පුළුවන් කියන එක. එයින් චමින්ද ප්‍රකාශ වෙන්නේ ටැලන්ට් එක තිබුණාට මදි. තමන් කැප වෙලා මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ කියන දේද? ඔව් මම හිතන්නේ ටැලන්ට් එක වගේම ටැලන්ට් එක තිබුණාට වගේම හැකියාව, ඒ කියන්නේ දක්ෂතාවයට වඩා මහන්සිය, අර කැපවීම තියෙන්න ඕනේ තමන්ට යම් දෙයක් ලබා ගන්න. ඉතින් අර උපතින් ලැබෙන සහජ හැකියාව ඒ ටැලන්ට් එක උපතින්ම යන්න පුළුවන්. නමුත් ඊට වඩා ඒක ප්‍රගුණ කරගන්න හැකියාවයි මහන්සියයි පළ නිලාගත්තොත් මම හිතන්නේ තමන්ට අවශ්‍ය කරන තමන්ට ඕන දේවල් ලබා ගන්න පුළුවන්. ඉන්න අනතුරු ඔබට ඩෙනිස් ලිලි මුණ ගැසුනේ නැද්ද? මට වතාවල් 3 පාරක් හම්බුණා. ටෙස්ට් තරඟ 30ක් ක්‍රීඩා කරද්දී මම එතකොට ගිහිල්ලා කිව්වා සර් මම බොහොම හොඳයි. ඔම ක්‍රීඩා කරගෙන යන්න කියලා. ඊපස්සේ ටෙස්ට් තරඟ 60ක් ක්‍රීඩා කළාමත් මට හම්බුණා. පිරත් තට්ටුවක් දාලා කිව්වා ගොඩක් හොඳයි. අගය කරන්න ඕනේ. ටෙස්ට් මැච් 100ක් ගැව්වමත් මං ගිහිල්ලා හම්බුණා. එල්ල මම බදාගෙන කිව්වා ඔයාගේ මහන්සිය, ඔයාගේ කැපවීම මට ඒක ලැබුණා. ඔයා ඇවිල්ලා එක්සෙප්ෂනල් ප්ලේ කෙනෙක්. මොකද සර් මට මේක මම ඒක එදා සර්ගෙන් ගත්තේ චැලෙන්ජ් එකක් හැටියට තරහවකට නෙමෙයි. මට ඕන වුණේ හැකියාවයි මහන්සියයි කැපවීමයි මේ තුනම එකතු කරගෙන ලොකු ගමනක් යන්න පුළුවන් කියන එක. ඉතින් මම ඒක කළා. ඉතින් මම ගොඩක් සන්තෝෂ වෙනවා මට ලැබිච්ච දේවල් වලින්. මම ගොඩක් දේවල් ගත්තා. ඒවත් එකතු කරලා තමයි මගේ ක්‍රීඩා ජීවිතයේ මෙච්චර දුරක් ආවේ. දැන් අවුරුදු 47ක් වෙන එක්දින ක්‍රීඩා ඉතිහාසය අපි දන්නවා හොඳම පන්දුවෙන් වාර්තා කරලා තියෙන්නේ ඔබ කියලා. ඔබ 2001 වර්ෂයේ කඩලු 8ක් ලබා ගන්නවා ලකුණු 19කට. ඔබට ඒ තරඟේදී තවත් පන්දු වාර දෙකක් යවන්න තිබුණා. සමහරක් කල නායකයා ඔබ නැවැත්තුවේ නැත්නම් කඩලු 10ම ලබා ගන්න තිබුණා නේද? ඔව් මම හිතන්නේ මම ඕවර් 8ක් දාලා හිටියේ. විශේෂයෙන්ම මම හිතන්නේ අපි මං කඩලු 10ක් ගන්නවට වඩා අපි බැලුවේ කණ්ඩායම ඉක්මනින් දවා ගැනීම. මට තව ඕවර් දෙකක් ඉතුරු වෙලා තිබුණා. නමුත් මුර්ලි අනිත් පැත්තෙන් ඇවිල්ලා දාපු පළවෙනි බෝල දෙකේම කඩලු දෙකක් ගත්තා. ඒක වෙනස් වෙන්න තිබුණා. මම ඕවර් මේ පැත්තෙන් ඕවර් එක දැම්මොත් විකට් 10ම ගන්න තිබුණා. නමුත් මම හිතන්නේ විකට් 10ට වඩා අපි තරගය ජයග්‍රහණය කිරීමත් ඒ වගේම අඩු සංඛ්‍යාවකට දවා ගැනීමත් මම හිතන්නේ ඒක තමයි මම දකින ලොකු විශේෂත්වය. මුර්ලිත් එක්ක අවුරුදු 15කට වැඩිය ක්‍රීඩා කරලා තිනවා. දෙන්න අතරේ බයින් බස් වෙලා නැද්ද? ගොඩක් වෙලාට බයින් බස් වෙලා නැහැ. මගේ ළඟමයි ඉන්නේ ඇවිල්ලා. විශේෂයෙන්ම ඉන්දියා තරඟ ක්‍රීඩා කරද්දී ඒ වගේම වෙස්ට් ඉන්ඩීස් වගේ මොකද ඒ රටවල ක්‍රීඩකයන් ගත්තොත් තමයි හිතන්නේ ඉන්දියාවේ සචින් තෙන්ඩුල්කර් සේවාග ගත්තොත් ළඟට ඇවිල්ලා කන එකමයි කරන්නේ. කියන්නෙම අවුට් කරන්න මොකද මුර්ලි කියන පුද්ගලයාට බෝඩ් එකේ ලකුණු 300ක් තිබුණත් මදි. ඔව් හැම වෙලාවෙම කියන්නේ සචින් අවුට් කරලා දෙන්න, සේවාග අවුට් කරලා දෙන්න කියලා. ඉතින් මම වේග පන්දුවේ යවන්නේ කැටට මගේ පළවෙනි කාර්යය තමයි පළවෙනි පන්දුව යවන එක. ඉතින් ගොඩක් අවස්ථාවලදී මම සචින් සේවාග අවුට් කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ගොඩක් සන්තෝෂ වෙනවා. ඉතින් ඌට බෝල් කරන්න තියෙන පීඩනය අඩු වෙනවා මුලින් කඩලු ගත්තම. ඉතින් ඒක තමයි ඌ හැම වෙලාවෙම ළඟටම ඇවිල්ලා මහත් එක්ක කතා කර කියන්නේ. හොඳ පිටිකරු ඉද්දි මට අවුට් කරලා දෙන්න කියන එක. 2005 වර්ෂයේ පස්සේ නවසීලන්ත සංචාරයේදී ඔබ පාලක මණ්ඩලයට ලියුමක් කියවලා කියනවා ඔබ උපනායකත්වයෙන් ඉල්ලා අස්වෙනවායි කියලා. ඒකට හේතුපාදක වුණු කරුණු මොනවද කියලා පොඩ්ඩක් කියන්න. විශේෂයෙන් මම හිතන්නේ ක්‍රිකට් දිහා බැලුවම මගේ ජීවිතයේ මම නායකයෙක් හැටියට අපි කියනවා රටේ නායකයෙක් වෙන්න නම් කැම්පේන් කරන්න ඕනේ කියන එක. ඉතින් මගේ ජීවිතේට මම කැම්පේන් කළා නෑ. මට මතකයි 2000 වර්ෂයේදී DIG
මහින්ද බාලසූරිය මහත්මයා. මට කියනවා ඔබ ලෑස්තිද රටේ නායකත්වය දරන්න? මම කිව්වා හිටපු පොලිස්පතිතුමා. මම කිව්වා ඔව් මම ලෑස්ති නායකත්වය දරන්න. එතුමා මගෙන් අහනවා ඔබ ඔයා මොනවද ලංකාවේ ක්‍රිකට් වලට කරලා තියෙන්නේ? මම උඩ ගිය එකපාරට ඔබතුමා මොකක්ද එයින් අදහස් කළේ? නෑ ඔබතුමා මොනවද ක්‍රිකට් වලට කරලා තියෙන්නේ? මම කිව්වා මම ක්‍රීඩකයෙක් හැටියට පන්දු යවලා විකට් අරන් තිනවා. පන්දුට පාර දීලා රන් සරන් මැච් දීලා තියෙනවා. තව මොනවද? එදා තමයි එතුමා මට කිව්වේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් හැටියට නායකයෙක් වෙන්න නම් ওই දේවල් මදි. රටේ නායකත්වයේ දරනවා නම් කැම්පේන් කරන්න. මම එදා තමයි මගේ පළවෙනි ජීවිතේ පළවෙනි වතාවට මේ කැම්පේන් කියන නම ඇහුනේ. ඊට පස්සේ මගෙන් ඇහුවා මට සහෝදරයෝ ඉන්නවා. සහෝදරි මං කෝ මට සහෝදරයෝ ඉන්නවා සහෝදරියෝ. ඔවුන්ට කියන්න කැම්පේන් එක පටන් ගන්න කියලා. මම එදා කිව්වා මගේ ජීවිතේට මම කැම්පේන් කරන්නේ නැහැ. එතකොට තමයි එතුමා කිව්වේ ඔබට නායකත්වයේ සුදුසුකම් ලැබෙන්නේ නැහැ කියලා. ඔබට කැම්පේන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද 2005 වර්ෂ වෙනකොට ඔබ ඉල්ලා අස්නකොට දැනටමත් ඒ වෙනකොටත් ඔබ අවුරුදු 12 ජාතික කණ්ඩායම නියෝජනය කරලා ඉවරයි. ඉතින් ඔව් ඒ අතරතුරදී අනිරුත් නායකයෝ අනිරුත් ක්‍රීඩකයෝ ඔය කියන කැම්පේන් මාලාවට සැරසිලා හිටියේ. නමුත් 2005 මට ලැබෙද්දී මම එතුමාට කතා කරලා කිව්වා මට නායකත්වය ලැබුණා කියලා. එතකොට එතුමා මට කිව්වේ ඕක වැඩි කල් තියෙන එකක් නෑ කියලා. මම දැනගෙන හිටියේ නෑ. නමුත් මම එක දෙයක් දන්නවා ක්‍රිකට් ක්‍රීඩාවේ නායකයෝ ඕනතරම් ඉන්න පුළුවන්. නමුත් තමා තමයි හොඳම නායකයා මැදට ගියාම ක්‍රීඩා කරන විලාසය. මොකද මම තමයි පළවෙනි පන්දුවරක දාන්නේ. මම තමයි තරගයේ ස්වභාවය වෙනස් කරන්නේ. ටෝන් එක ඇති කරන්නේ. ඉතින් මම හිතන්නේ මම තමයි හොඳම නායකයා කියලා. නමුත් නායකයෝ ගොඩක් එක්ක මම ක්‍රීඩා කරලා තිනවා. මට එහෙම ලොකු ආසාවක් තිබුණේ නැහැ නායකත්වයේ දාලා. නමුත් දැන් බලද්දී මට හිතෙනවා ඒ විදිහට. නමුත් ක්‍රීඩා කරන කාලේදී රටේ නායකත්වයේ දරනවා කියන්නේ කණ්ඩායමේ මම ක්‍රීඩා කරපු විලාසය මම කඩළු අතර හිටියා ලකුණු ගත්තා. ඉතින් මං හිතනවා මට ඊට වඩා ලොකු දෙයක් ක්‍රීඩකයෙක් හැටියට ඒ කාලේ කරන්න තිබුණා මට ලැබෙන වගකීම් අනුව. නමුත් මම ඒවා පසකලා මම මගේ රාජකාරී මම හිතන්නේ ක්‍රීඩකයෙක් හැටියට කණ්ඩායමට ලබා දුන්නා. ඔබ හිතනවාද අප රටේ යම්කිසි ආකාරයක ආකල්පයක් තියෙනවා කියලා පන්දු යවන්නන්ට නායකත්වය දරන්න බැහැයි කියලා? මම හිතන්නේ අපේ ලංකාවේ තියෙන එකක්. ලංකාවේ මම හිතන්නේ ගොඩක් අය හිතන්නේ මේ වේග පන්දුවක් කරනවම ඔළුවක් නැහැ. වැඩි හිතන්නේ පිටිකරුවන්ට තමයි දුන්නේ. ඉතින් ඔයක අපේ කාලේ කියන්නේ දැනුත් ඕක තියෙනවා. රටේ තියෙන මේ මිනිස්සු හිතන පතන විදිය. නමුත් අපි දැකලා තියෙනවා ලෝකයේ ගත්තොත් හොඳම නායකයෝ ඉඳලා තියෙනවා වේග පන්දු යවන්න. ඉතින් මම දන්නේ ඇයි අපේ රටේ විතරක් ඕක වෙනස් වෙන්නේ කියන එක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳෙයි. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඊපස්සේ අපි දකිනවා මෑත කාලේ ප්‍රවණතාවයක් තියෙනවා වේග පන්දු යවන නිතරම වගේ ආබාධ වලට ලක් වෙනවා. ඔබ මේට දකින හේතුව මොකද්ද සහ මේ මගහරවා ගැනීමට කුමක්ද කළ යුත්තේ? මේක මම ගොඩක් වෙලාවට කතා කරන දෙයක් තමයි. අද වේග පන්දු යවන්න ගත්තොත් අපි පූර්ණිම කටයුතු වල පන්දු යවන ප්‍රමාණය ගොඩක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩාවට ආදේශලා තියෙනවා භෞතික චිකිත්සක. එතකොට විශේෂඥ බිකින ට්‍රේනර් කියලා. නමුත් ඔවුන්ගේ
සංසන්දනයත් එක්ක උන්ගේ එකමුතුවත් එක්ක තමයි දැන් වේග පන්දියාවන් එක්ක අපි බලාගන්න. ඉතින් ඔව් කියන ඕවර්ස් ප්‍රමාණය භෞතික චිකිත්සක කියන විදියට තමයි අපිට පන්දියාවන් වෙලා තියෙන්නේ. මොකද ඉස්සර ওই දේවල් තිබුණේ නැහැ. ඉස්සර අපිට හිටියේ ඇලෙක්ස් කොන්ටූරි. නමුත් අපිට ඇලෙක්ස් කොන්ටූරි ඉන්න කාලේ අපි කලේ ගොඩක් වෙලාට පන්දියාවපු එක තමයි. මට මතකයි 90 ගණන් වල 93 94 මම ලංකාව කණ්ඩායමට එද්දි පැයකමාරක් නන් ස්ටොප් බෝල් කරනවා. පැයකමාරක් නන් ස්ටොප් බෝල් කළා. පිටිකරුවෝ 6 දිනෙට 7 දිනෙට බෝල් කළා. බැට් කළේ වෙලා තව කවුරු බැට් කරන ආයෙත් බෝල් කරනවා. ඕකම තමයි ක්‍රීඩා සමාජයට ගියාමත් කරන්නේ. ඉතින් ගොඩක් වෙලාට වේග පන්දියාවන්ගේ තිබුණේ ඒ පන්දු යැවීම අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ මසල් මෙමරි එකේ තියෙන්නේ. ඉතින් මසල් මෙමරි එකේ තිබුණම අර ඉන්ජර්ඩ් වෙන ප්‍රමාණය අඩු වෙනවා. දැන් වෙලා තියෙන්නේ අපි ඕවර් 5ක් දානවා, 6ක් දානවා, රෙස් කරනවා. හැබැයි මැච් එකට ගියාම අපි ඊට වඩා පන්දු යවන්න වෙනවා. ටෙස්ට් මැච් එකක් ගත්තොත් අනිවාර්යෙන් ඕවර් 25ක් 30ක් දාන්න වෙනවා. ඒකයි තියෙන හොඳම කම එංගලන්තේ ප්‍රාන්ත ක්‍රීඩා කරද්දී ඕවර් 20ක් 25ක් දාලා නවත්තන්න බෑ. ඕවර් 35ක් දාන්න වෙනවා දවසකට. ඉතින් ඒ හම්බෙන දේෙන් තමයි ඒ කරපු දේෙන් තමයි මම හිතන්නේ වේග පන්දු යවන්නෙත් ලොකු ගමනක් යන්න පුළුවන්. අපි බැලුවොත් ලෝකේ ගත්තොත් හොඳින් පන්දු යලා තියෙන වේග පන්දු යවන්නු මම හිතන්නේ වැඩි ප්‍රමාණයක් පන්දු යවපු හින්දා තමයි උන් සාර්ථකව උන්ගේ ක්‍රීඩා ජීවිතය අවසන් කරලා තියෙන්නේ. ඔබගේ ක්‍රීඩා දිවිය මුළුල්ලේම ඔබට තරඟාවලියක් අහිමි වෙන්නේ එකම එක වතාවයි. 1998 එංගලන්ත සංචාරය. ඔබ ආබාධයට ලක්වන්නේ ලොකු ආබාධයට ලක්වන්නේ එකපාරක් පමණයි. ඒකට හේතුව ඔබ මේ වැඩිපුර පන්දු යැවීම කියලා හිතනවද? නෑ, ඒකට හේතුව තමයි එංගලන්ත සංචාරයට ඉස්සෙල්ලා මම අහන්නේ නිතරම වගේ ආබාධ වලට ලක් නොවී තියෙන හේතුව ගොඩක් පන්දු වාර යවන නිසාද? මම හිතන්නේ ඒක මම ඉස්සෙල්ලා කිව්වා වගේ තියෙන තමන්ගේ තියෙන ශාරීරික යෝග්‍යතා වේග පන්දු යවන්නේ වුණාම ෆිට වෙන්න ඕනේ. ෆිට වුණා විතරක් මදි. මම හිතන්නේ උගේ ඇඟේ තියෙන ස්වභාවය අනුව ඒ වගේම පන්දු යවන විදිය පන්දු යැවීමේදී ඇඟට ලැබෙන අර මං කිව්වා වගේ මසල් මෙමරි එකත් එක්ක තමයි ෆාස්ට් බෝලර් කෙනෙක්ට දුර ගමනක් යන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක තමයි මම දකින ගොඩක් ෆාස්ට් බෝලර්ස්ලාගේ සාර්ථකත්වය. ක්‍රීඩා දිවියෙන් විශ්‍රාම ගත්තට පස්සේ අපිට පේන්නේ තරුණ වේග පන්දු යවන්නේ නැවත කඩලු 300ක් ලබා ගන්න පුළුවන් තත්ත්වයක සිටිනවායි කියලා වේග පන්දු යවන්නේ මම හිතන්නේ ටෙස්ට් තරඟවල. ඔබ දකින්නවද තරුණ වේග පන්දු යවන්නේ කවුරුරි ඒ වගේ හැකියාවන් තියෙන ඒ තරම් යන්න පුළුවන් කෙනෙක්? මම දකිනවා අපේ ඉන්න වේග පන්දු යවන්නට ලැබෙන අවස්ථාව මම හිතන්නේ ගොඩක් මදි. මොකද අපි බලාපොරොත්තු වෙනවා අපේ ෆාස්ට් බෝලර්ස්ලට හැම තරගෙම විකට් ගන්න, හැම මැච් එකෙම හොඳට කරන්න. එතකොට ඒ වේග පන්දු යවන තරගයක් දෙකක් අසාර්ථක වුණාම ඕක කණ්ඩායමෙන් එළියට දාන එක. ඉතින් එහෙම වුණාම ක්‍රීඩකයෙක්ට අර දිගු ගමනක් යන එක ප්‍රමාණය අඩු වෙනවා. මම දකිනවා ලහිරු කුමාර වැනි ක්‍රීඩකයෙක් ගොඩක් දුර යයි කියලා. නමුත් ඔහු අපි හොඳින් බලා ගන්න ඕනේ. ඒ බලා ගන්න ගමන්ම ඔහුට වැඩි ප්‍රමාණයක් පන්දු යවන්න දීලා ඔහුගෙන් අපිට අවශ්‍ය කරන ටෙස්ට් එක් දිනද කියන එක තෝරගන්න ඕනේ. මොකද අපි ගහන කාලේ අපි ටෙස්ට් තරඟ ක්‍රීඩා කළේ ටිකක් අඩුවෙන්. අපි එක් දින ක්‍රීඩා කළා දිගටම. නමුත් මගේ අන්තිම කාලය වෙද්දි තමයි අපි වැඩිපුර ක්‍රීඩා කරගෙන ගියේ. ඉතින් ඒක කරන්න අර කිව්වා වගේ ශාරීරික යෝග්‍යතා, ෆිට්නස් ලෙවල්ස් හොඳට තියෙන්න ඕනේ. ඒ ෆිට්නස් ලෙවල්ස් හොඳට තියෙනවා නම් ෆාස්ට් බෝලර් කෙනෙක්ගේ මම හිතන්නේ දුර ගමනක් යන්න පුළුවන්. ඒ වගේම තමයි තමන්ගේ ඔළුව පාවිච්චි කරන එක. ඔළුව පාවිච්චි කරන ඉතාමත් වැදගත්. මොකද ක්‍රීඩාව විතරක් නෙමෙයි පිටස්තරවත් තමන්ගේ හැසිරීම, තමන්ගේ කාලය ප්‍රයෝජනෙට ගැනීම, ඒ වගේම කන දේවල් පාලනය කිරීම, ඒ වගේම තමන් නිදා ගන්න ප්‍රමාණය, ඒ දේවල් හැමදේම බලපාන වේග පන්දු යවන්නේ. මම හිතන්නේ ඔව් ඒ දේවල් ටික හරියට මැනේජ් කරගත්තොත් මම හිතනවා ඔහුට ලොකු ගමනක් යන්න පුළුවන් කියලා. වසීම් අක්‍රම්ගෙන් ඔබගේ ක්‍රීඩා දිවියට ලැබුණ රුකුලම් මොනවද? මම හිතන්නේ වසීම් අක්‍රම් ගොඩක් මට පන්දු යවන විදිය කියලා දුන්නා. ඒ වගේම හැම වෙලාවෙම කිව්වේ තමයි
පුහුණුම් කටයුතු වලදී අඩුම ගානේ ඕවර් 3ක් අඩු ගානේ ඕවර් 4ක් 100% දෙන්න ඕනේ. 100% දුන්නොත් තමයි මසල් මෙමරි එකට යන්නේ. ඉතින් හැම වෙලාවෙම පන්දු යවන හැම වෙලාවෙම 100ට 100ක් දෙන්න. හැබැයි ප්‍රැක්ටිස් වල කරන දේම තමයි මැච් එකටත් ගෙනියන්න ඕනේ කියන එක තමයි මට ඔව් දුන්න ලොකුම දේ. මම හිතන්නේ වේග පන්දුනේට ඉගෙන ගන්න පුළුවන් ලොකුම දේ. මම හිතන්නේ ඒක මම ඉගෙන ගත්තා. මම හිතන්නේ මම ඒක හැම වෙලාවෙම පුහුණුම් වලට අත්දා බලලා ඒ දේම තමයි තරඟයට අරන් ගියේ. ඔබට ටෙස්ට් තරඟ වල ශතකයක් සහ අර්ධ ශතක 13ක් තිබෙනවා. නමුත් ඔබ ටෙස්ට් දිවිය ආරම්භ කරන මොහොතේ ඊටමත් ඔදින් පන්දුට පාර දෙන කෙනෙක් ඇටියට තමයි ප්‍රසිද්ධ. ඔබගේ ක්‍රීඩා දිවිය අවසන් වයින් පස්සේ ආපසු හැරලා බලනකොට ඔබට හිතෙනවද පිත්තෙන් මීට වඩා දෙයක් කණ්ඩායමට ලබා දෙන්න තිබුණා කියලා? මම හිතනවා පිත්තෙන් මම ගොඩක් වෙලාවට මගේ දේවල් යොමු කළේ පන්දු යවන්නේ කැටියට. මම ඒ කාලේ ක්‍රීඩා කළේ පන්දු යවන්නේ කැටියට. නමුත් පන්දුට පාර දීම මගේ දෙවෙනි කර්තව්‍යය. නමුත් ඒ කාලේ අපි ගොඩක් තරඟ දින්න. ඉතින් මගෙන් ලැබිච්ච දේ පන්දුවට පාර දීම එච්චර දැනුන්නේ. පස්සේ තමයි පන්දුවට පාර දෙන්න උනන්දු වුණේ. ඒ වගේම මම හිතන්නේ ක්‍රීඩා ජීවිතේ මම ගත්තොත් මට මම හිතනවා ටෙස්ට් සතක තව 4-5ක් ක්‍රීඩා කරන්න අවස්ථාවක් තිබුණා කියලා. නමුත් අවසානවට වගේ තරඟ දෙකක මම 75ක් ගහලා ඉද්දී ඩික්ලෙයාර් කරනවා. එතකොට තව දවස් එකමාරක් තියෙද්දි අවසානවට වගේ ඒ කණ්ඩායම් දෙකම දවසක් තියෙද්දි අපි ජයග්‍රහණය කරනවා. මම හිතන්නේ මට මේ අවස්ථා දෙක ලැබුණා නම් මම හිතනවා මීට වඩා මට ටෙස්ට් සතක ලබා ගන්නත් තිබුණා. ඒ වගේම ලකුණු අතර ගොඩක් ඉන්න තුන. නමුත් මගේ ක්‍රිකට් ජීවි අවසාන භාගයේදී මම හිතන්නේ නෝර්තැම්ප්ටන් ප්‍රාන්තයේ ක්‍රීඩා කරද්දී මම හිතන්නේ පන්දු යවන්නෙක් වගේම පන්දුට පාර දීලා ආරම්භක පිතිකරුවෙක් හැටියට මම හිතන්නේ කණ්ඩායමට සුවිශේෂී මේවරක් කළා කියලා මට කියන්න පුළුවන් ඒ වකවානු තුල. ඊපස්සේ ඔබ අරවින්ද ඩි සිල්වා, සනත් ජයසූරිය, කුමාර සංගකාර වැනි පිතිකරුවන් තිදෙනාත් සමගම දීර්ඝ කාලයක් ක්‍රීඩා කරලා තිනවා. මේ තිදෙනාගෙන් ඔබ හිතන විදිහට ශ්‍රේෂ්ඨතම පිතිකරුවා කවුද? මම හිතන්නේ ගොඩක් අමාරු දෙයක් ක්‍රීඩා කරන විලාසය වෙනස්. මගේ ජීවිතයේ මම දැකපු ක්‍රීඩකයන් 3 දෙනාම ඉතාමත් සුවිශේෂී ක්‍රීඩකයෝ 3 දෙනෙක්. විශේෂයෙන් අපි සනත්ත ගත්තොත් සනත් ක්‍රීඩා කරන විලාසය ගත්තම ගොඩක් පන්දු යවන්න අවසරණය කළා. ඔහුට සුවිශේෂී හැකියාවන් තිබුණ පුද්ගලයෙක්. ඉතින් අරවින්දත් එහෙමයි. සුවිශේෂී හැකියාවන් තියෙන ක්‍රීඩකයෝ දෙන්නේ. නමුත් එක ක්‍රීඩකයෙක් කියලා මට සඳහන් කරන්න අමාරුයි. මම හිතන්නේ අපේ ලංකාවේ ක්‍රීඩාවේ සුවිශේෂී ක්‍රීඩකයෙක් කිව්වොත් මම හිතන්නේ ඔය 3 දෙනා මට කියලා කියන්න පුළුවන්. මොකද ඔවුන් කරපු සේවය ඉතාමත් අමරණීයයි රටට. ඒ වගේම ඔවුන් ක්‍රීඩා කරන කාලේ තරඟ ගොඩක් අපි ජයග්‍රහණය කරන්න නියම වෙච්ච ක්‍රීඩකයෝ 3 දෙනෙක්. වාසි බොහොමත්ම ස්තුතියි ලෙජන්ඩ්ස් වැඩසටහන සමග සහභාගී වුණාට. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර් වෙතින් පිරිනමන මේ පුංචි ත්‍යාගය බාර ගන්නා වෙන ඔබ කරුණික ඉල්ලා සිටිනවා. ගොඩක් ස්තුතියි. බොහොම ස්තුතියි. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳෙයි. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි.
මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනිරකී. ලෙඩකදි දුකකදී ආදරයෙන් රැකබලාගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. මං තන්නේ කන්ඩිෂන් උත් වෙනස් වුණා නිව්සීලන්ඩ් ගියා. අපි නිව්සීලන්ඩ් තිබුණේ මොකද අපේ කන්ඩිෂන් වෙනස්, හේඩ් කන්ඩිෂන් වෙනස්. එතකොට අපිට හිටපු කෝච් රොයිස්ගේ දැනුමත් අනුව අපිට දුන්න උපදෙස් අනුව අපි සෙල්ලම් කරා. ඒත් එක්ක මම හිතන්නේ මට සාර්ථක වෙන්න පුළුවන් වුණා. හේ තිබ්බ කන්ඩිෂන් ඇසස් කරන්න පුළුවන් වුණා ඉක්මනටම. ඒකින් තමයි පළවෙනි තරගෙම සියල් ලබා ගත්තා. අවසාන ඉවර කරනකොට මම 98ක් ලබා ගත්තා දැවි ගියා. මම හිතන්නේ කන්ඩිෂන් ඇසස් කරන එක තමයි අන් 19 වල ගොඩක්ම මම මේ ඉගෙන ගත්තේ. මොකද මෙහෙ වගේ නෙවෙයි ඒක තමයි ගොඩක් කියන්න. මම වෙස්ටර්න් ගාලා අවුරුදු 4ක් වෙනවා. අවුරුදු 4ක් ගාව බිග් මැච් 4ක් ප්ලේ කරා. ඒ අතර ඒ ගත්ත එක්ස්පීරියන්ස් එක මට කැප්ටන්සි එකක් ලැබුණා. ඒක මම බැලුවා ප්ලේස්ලත් එක්ක කොහොමද හැන්ඩල් කරලා ප්ලේස්ලා හැන්ඩල් කරලා කොහොම හරි චැම්පියන්ෂිප් එකකට ගෙනියන්න. මම හිතන්නේ අපිට වර්ල්ඩ් කප් නිසා ඉන්න බැරුණා මේ සමහර තරඟ ක්‍රීඩා කරන්න බැරි වුණා. ඒත් වන් ඩේ ඔක්කොම කමුදුත් මාත් සෙල්ලම් කරා. ඒකම අපි අපේ බෝලර්ස්ලා බැට්ස්මන්ලා හොඳට කරපු නිසා මම හිතන්නේ ඒකේ ප්‍රයෝජනයක් විදිහට අපි චැම්පියන්ෂිප් එක ලබා ගත්තා. මම හිතන්නේ පාසා ක්‍රිකට් ගොඩක් වෙනස්. ඔක්කොම නැෂනල් ප්ලේයර්ස්ලා ක්‍රීඩා කරන නිසා. මම හිතන්නේ කලින් තිබුණා සුපර් ප්‍රොවින්ෂල් එක. ඒකේ මට පර්ෆෝමන්ස් අතරට එන්න බැරි වුණත් මම ඒකේ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මම හිතන්නේ මේ ඉගෙනගත් දේවල් වලින් තමයි වෙළඳ සේවක තරඟාවලියේ මට සාර්ථකත්වයට ලබා ගන්න පුළුවන්. ලොකු වෙනසක් තියෙනවා. ඉතින් අර ප්ලේයර්ස්ලා ලොකු අයත් සෙල්ලම් කරන්න වෙන්නේ. එතකොට එයාලා බෑ ගොඩක් සපෝට් කරනවා හැමතිස්සෙම මේක කරපන් මාළි මේක කරපන් කියලා. එතකොට ලොකු වෙනසක් තියෙනවා. එයාලගෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. තව අපි පොඩි නිසා අපිට තව දේවල් ඉගෙන ගන්න තියෙනවා. මම හිතන්නේ ප්‍රීමියර් සීසන් එකටත් එහෙම ඉගෙනගෙන යන එක තමයි මම හිතන්නේ එකපාරට වඩා ඉගෙනගෙන යනකොට ලේසි කියලා මම හිතනවා. මම කෝල්ස් ක්‍රිකට් ක්ලබ් එකට තමයි සෙල්ලම් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකේ පර්ෆෝමන්ස් පෙන්වන්න ගොඩක් බලාපොරොත්තු වෙනවා. එතන ඉන්න අයලගෙන් උපදෙස් අරගෙන කොහොමද යන්නේ තාම මම සෙල්ලම් කරලා නැහැ ප්‍රීමියර් එක මැච් එකක්. ඒ කට්ටියකින් උපදෙස් අරගෙන කොහොමද යන්නේ දැන් නැෂනල් ප්ලේයර්ස්ත් එක්ක දිගටම සෙල්ලම් කරා. මම හිතන්නේ T20 ප්‍රොවින්ෂල් එක ගියා, වන් ඩේ ප්‍රොවින්ෂල් එක ගියා. ඒ වගේ ක්‍රීඩා කරා. එතකොට වෙළඳ සේවක ක්‍රීඩා තරඟයේදී පර්ෆෝමන්ස් අතරට එන්න පුළුවන් වුණා. මම හිතන්නේ ප්‍රීමියර් සීසන් එකේ මට මගේ උපරිම දායකත්වය ලබා දී පර්ෆෝමන්ස් අතරට එන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මම හිතන්නේ මගේ කැටගරි එක බැටිං ඕල් රවුන්ඩර්. එතකොට මම ගොඩක් ෆිට්නස් පැත්ත ගැන ගොඩක් බලා ගන්න ඕන. ඒකට මම හැමතිස්සෙම ප්‍රැක්ටිස් වල ෆිට්නස් සම්බන්ධයෙන් උපරිම මේව කරනවා. ඒ අස ජිම් ඒ දෙක සම්බරව තියාගන්න තමයි ගොඩක් බලන්නේ. නැත්තම් මැච් එක අතරතුර ඕපන් කරන්න ඕපන් බැට්ස්මන් ඕපන් බෝලින් කරන්නයි අමාරු වෙන නිසා. ප්‍රීමියර් සීසන් එකේ හොඳට පර්ෆෝම් කරලා ඉමර්ජින් ටුවර් එක දෙක තුනක් ගිහිල්ලා ශ්‍රී ලංකාවේ කණ්ඩායමට ක්‍රීඩා කරලා අනිත් ක්‍රීඩකයන් වගේම නැෂනල් කණ්ඩායමට ක්‍රීඩා කිරීම තමයි බලාපොරොත්තු වෙන්නේ. මම හිතන්නේ නවසීලන්තයේදී අයිලන්ඩ් කණ්ඩායමට 101ක් ක්‍රීඩා කරා. පුල් ෂොට් මිඩ් ඔෆ් විකට් 7යි ලකුණු 11ට සෙන් තෝමස් සිද්ධ කුමාර සංගකාර. බැඩ්මින්ටන් රොනාල්ඩෝ. ක්‍රිකට් කියන්නේ ඉතාමත් විනෝද ක්‍රීඩාවක්. එයින් ජීවිතයටත් ගන්න පුළුවන් දේවලුත් තියෙනවා.
ඒක නිසා ක්‍රිකට් ක්‍රීඩා කරන එක ගොඩක් හොඳයි ලයිෆ් එකට. ඉන්දියා ලසිත් මාලිංග LBW දංශු ගුණතිලක එක්දින කමුදු මෙන්ඩිස් ජයන් ඩැනියල් ක්‍රිෂාන් සංජුල නිපුර රන්සික අන්තිම බෝලේ අවුට් වෙලා ඇවිල්ලා සර්කින් ගුටි කාලා ලන්ච් එකේ දූපු එක රොමේෂ් සුගතිපා කල්ලෝන ටීචර් රැම්බෝ මාර්ටින්ස් ගාල් ලෝට්ස් විද්‍යා නාගාත්ස් දඟය නසිත් මාලික් නූඩල්ස් සැම්සන් ඉන්ස්ටාග්‍රෑම් නිදාගන්න ඔව් ඇත්තටම තාත්තා ලොකු මේ දෙයක් කරනවා තාත්තා නැත්තම් මං හිතන්නේ මම මෙතන නෑ ඒ කියන්නේ මං ක්‍රිකට් වලින් කොයිතාක් දුර ඇවිල්ලා තියෙනවා තාත්තා නිසා වෙන්න පුළුවන් ගොඩක් දුරට මොකද තාත්තයි මෙහෙවීම තමයි මම මෙතනට ආවේ ඒ වගේම අක්කා අම්මා ගොඩක් සපෝට් කරනවා ඉගෙනීමත් එක්ක පාසල් ක්‍රීඩාවේ ඉගෙනීමත් එක්ක යන්නේ එතකොට අම්මෙන් ගොඩක් සපෝට් එක ලැබෙනවා ඒ වගේම රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු ධම්මික සර්වත් සහාය පුහුණුකරු ලක්මා සර්වත් ඒ වගේම විදුහල්පති ඇතුළු සියලු මට උදව් කරපු සියලු දෙනාව මතක් කරනවා single point up here what is out of the team for Ramesh Vaila FA Cup champions තරංගාවලිය පවත්වන්න කලින් මම ගොඩක් හොඳට කැපකිරීම කළා පුහුණුවීම් කරා. ඒ වගේම ක්‍රීඩා කරද්දී මම හොඳ තත්ත්වයක හිටියේ. මම හිතනවා මේ මම රන්ස් 4ට ආවේ මේ මම ඊට කලින් කරපු ප්‍රැක්ටිස් සෙෂන් කරපු වල හොඳ දේවල් නිසා තමයි මම හිතන්නේ තරංගාවලිය හොඳින් නිමා කරනවා. එතන තමයි මුල් තැන උනේ මොකද එතන මම හොඳින් ක්‍රීඩා කරපු නිසා තමයි මට අද මේ තත්ත්වයට එන්න හම්බුනේ මොකද ඉස්කෝලෙන් එළියට එද්දී මම ඉස්කෝලේ ඉන්නකොට මම අnder 9 ශ්‍රී ලංකා ප්ලේ කරා එළියට එද්දී මට හොඳ ක්ලබ් එකේ ප්ලේ කරන්න හම්බුනේ මම හිතන්නේ මම ඉස්කෝලේ ගොඩක් හොඳින් ක්‍රීඩා කරපු නිසා එහෙම නෑ මම හිතන්නේ මම මුලින් ක්‍රිකට් වලට ආවේ මගේ පළවෙනි ඉස්කෝලෙන් අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලයෙන් ඊට පස්සේ මම ආවා ආනන්ද විද්‍යාලයට මම හිතන්නේ අපි කරන කැපකිරීම ඒ කියන්නේ අපි ප්‍රැක්ටිස් කරන විදිය අපි මානසික වෙන විදියට තමයි අපිට දේවල් ලැබෙන්නේ ඒක නිසා මම හිතන්නේ අපි කැප කරපු දේවල් නිසා තමයි අපේ ටැලන්ට් එක වැඩි වෙන්නේ ඒක නිසා තමයි අපිට හොඳින් ක්‍රීඩා කරන්න පුළුවන් අපිට ප්‍රැක්ටිස් තියෙන කෙත්තාරාමය උදේ පටන් ගත්තා මට්ටට ගියාට පස්සේ අපි එන්නේ කොහමත් 2ට 3ට අපේ ප්‍රැක්ටිස් ඉවර වෙන්නේ උදේ ජිම් කරනවා රනින් තියෙනවා ඒ වගේම අපේ ෆිට්නස් ටෙස්ට් තියෙනවා ඒ වගේම අපේ ස්කිල්ස් ප්‍රැක්ටිස් තියෙනවා ඒ ඔක්කොම ගන්න ඒ ඔක්කොටම කැපකිරීම කරාම තමයි මම හිතන්නේ අපිට හොඳ තැනකට එන්න පුළුවන් මම මුලින් කරන්නේ මුලින් ගිහිපු ගමන් මම බලනවා මට කරන්න පුළුවන් මොකද්ද විකට් එක මොකද්ද වෙන්නේ මම පොඩ්ඩක් වෙලා ගන්නවා ඒ විකට් එක පොඩ්ඩක් සෙටල් වෙලා පළවෙනි රන්ස් 10 15 ගන්න ඊට පස්සේ බෝල් එකට ඒක ආව ගමන් මට දැනෙනවා මට ලොකු ෂොට්ස් වලට යන්න පුළුවන් කියලා. ඉතින් එහෙම තමයි මුල් ටික පොඩ්ඩක් ඉඳලා විකට් එක පොඩ්ඩක් තේරුම් කරගෙන ඒ වගේ තමයි ඉන්නේ. ලොකු අත්දැකීමක් ඒක ඒගොල්ලෝ කියන අවවාදය කියන්නේ ඒගොල්ලෝ ඇසිරෙන විදිහ අපිට ඒගොල්ලෝගෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ ඒ තැන ඉන්නේ ගොඩක් ශ්‍රී ලංකාවට ගොඩක් මැච් ප්ලේ කරලා ඒ වගේම ඒගොල්ලෝ අපිට වැඩිය ගොඩක් එක්ස්පීරියන්ස් තියෙනවා අපිට පුළුවන් ඒගොල්ලෝගේ එක්ස්පීරියන්ස් බෙදා ගන්න. ඒ වගේම ගොඩක් ඒ අයියලත් උදව් කරනවා මේක වෙන්න ඕනේ මෙහෙම කරන්න. ඉතින් අපිට ලොකු වාසියක් තියෙන ඒගොල්ලොත් එක්ක ක්‍රීඩා කරන්න ලැබෙන එක.
SLC ක්‍රීඩාංගණය. අර්ජුන රතු. ස්විප් එක. ඇත්තටම මම ඉස්කෝලේ ක්‍රීඩා කරද්දී මම 352 ලබා ගත්තා නොදෙවි ඒක තමයි. තරඟේ මම එංග්ලන්ඩ් වලදී ක්‍රීඩා කර අnder 19 ශ්‍රී ලංකා ටුවර් එක ගිහිල්ලා මම ඒකේ මැච් එකක් දෙනවා කුමාර අපි 312ක් චේස් කරා. මම ඒකේ 88ක් නොදෙවි ලබාගෙන කුමාරි තරඟාවලිය ජය ගත්තා. මම කැමති ලෝඩ්ස් ක්‍රීඩාංගණය ක්‍රීඩා කරන එක තරඟ. මම ස්කූල් මැච් එක තියෙන විකට් 7ක් ලකුණු 20. ඇත්තටම හිතා ගන්න බෑ. මිතුරන් නම් එක්කෙනෙක් කියලා නෑ ගොඩක් කියලා. මුම්බයි ඉන්දියන්ස්. වන් ඩේස්. ගොඩක් කැමති මීට්ස් වලට. මම කැමති අම්බලන්ගොඩ. ඒ කියන්නේ මම ඉපදිච්ච තැනම යාළුවොත් එක්ක ගත කරන්නේ. චාරිත් අසලංග. බෙන්ටෙක්. ලෝන්නෝ. මම හිතන්නේ 15ක් විතර ලබයි නේද. රොනාල්ඩෝ. පීරියඩ් කට් කරලා ප්‍රින්සිපල්ට ආවෙලා පැක් දන්න ගාගෙන හිටියා. අයිබෝන් මාංචෙස්ටර් සුපර් ක්‍රීම් රැකගෙන තවත් ලෙජන්ඩ්ස් වැඩසටහනක් තුලින් අද අප හමුවන්නේ ජාතික කණ්ඩායම නියෝජනය කළ ඉතාමත් සුප්‍රසිද්ධ ක්‍රීඩකයෙක් වගේම ජනතාවගේ ආදරය දිනාගත් ක්‍රීඩකයෙක්. ටෝනි ග්‍රෙග්ගේ වචන වලින් කියනවා නම් ලිටල් කලු. අයිබෝන් රමේෂ් කලුතාර. අයිබෝන් රෙක්ස්. කලු මම සාකච්ඡාව ආරම්භ කරන්න කැමති මේ කලුගේ මේ වදනේ මේ ටෝනි ග්‍රෙග්ගේ මේ වදනේ ලිටල් කලු ඒ ගොඩක් ප්‍රසිද්ධ වුණා. කොහොමද වචනේ පට බැඳුනේ කියලා අපිට මතක් කළොත් මුලින්ම ටෝනීව හම්බුනේ අපි 1995 ඔස්ට්‍රේලියා ටුවර් එකේදී. ඒකෙදී තමයි යා ඇත්තටම අතන අපිට මුලින්ම යා වැඩි කැමැත්තක් ලොකුවකට වෙන්න තිබුණේ නැහැ. නමුත් අපි මුරලිගේ ඉන්සිඩන්ට් එකයි ඊට පස්සේ අපි ස්ටයිල් එක වෙනස් කරා පළවෙනි අවුරුදු 15 සෙල්ලම් කරන. ඒකත් එක්ක ටෝනීට පොඩි කැමැත්තක් ආදරයක් අපි ප්ලේයර්ස්ලත් එක්ක ඒ වගේම මයිසනතුයි ගහපු විදිහත් එක්ක ඊට පස්සේ ඔහොම තමයි පටන් ගත්තේ. අතරම එයා ඉතින් එයාගේ නම් දාන එක පොකට් රොකට් කිව්වා, ඩයිනමෝ කිව්වා, සනත් මටයි දෙන්නටම එක එක නම් කිව්වා. ඉතින් ඒක තමයි ලිටල් කලු කියලා දැම්මේ. ඉතින් මම හිතන්නේ එයා දැම්මේ මම හිතන්නේ සයිස් එකත් එක්ක වෙනවද? මොකද එයා ගොඩක් උසයි. මම එයාත් එක්ක බලනකොට ගොඩක් සයිස් එක වෙනස් හන්දා. මම දන්නේ ශ්‍රී ලංකාව ගැන නිතරම ඉතාමත් ඉහළ විදියකින් කතා කරපු පුද්ගලෙක් ඊටපෙ වෙන නායක ටෝනි ග්‍රෙග්. ඔය ටිකක් කල් ගියාට පස්සේ පටන් ගත්තා ක්‍රිකට් විතරක් නෙමෙයි අපේ ලංකාව ගැන මම හිතන්නේ ටුවරිසම් වලට එයා ගොඩාක් අපේ ලංකාව ඔසවල තිබ්බා. අපේ මේ තැම්බිලි අන්නාසි ඒ වගේම ලස්සන තැන් පෙන්නලා මම හිතන්නේ ගොඩාක් එයා ඇම්බැසිඩර් කෙනෙක් වගේ වැඩ කරා අපේ ලංකාවට. මම හිතන්නේ එයා ඇසට් එකක් ඇත්තට අපේ ලංකාවට ඒ දවස්වල. අපි මේ ඔබගේ නිවසේ සාන්ත සෙබැස්ටියන් විද්‍යාලය පැත්තේ තියෙන්නේ. මම කැමති කලු අහන්න ඔබගෙන් බ්‍රදර් නිමල් ගුරුසිංහ ගැන. ඔහු මොන ආකාරයේ දෙයක්ද ඔබගේ ක්‍රීඩාවට කළේ කියලා පොඩ්ඩක් ප්‍රකාශ කරන්න පුළුවන්. බ්‍රදර් ගුරුසිංහ අපි පාසලටම ලැබිච්ච ඒ දවස්වල අපිට මම හිතන්නේ ලැබිච්ච දායාදයක් කිව්වොත් හරි. මොකද අපි ක්‍රිකට් පිපිදීම ගොඩක් පටන් ගන්නවා බ්‍රදර්ත් එක්ක. මොකද බ්‍රදර්ගේ කැපවීම ගොඩක් අගය කරනවා. මම හිතන්නේ ගොඩාක් ප්ලේයර්ස්ලාට එයා ඇත්තටම මේ පියෙක් වගේ තමයි යා වැඩ කරේ. ගොඩාක් මහන්සි වුණා. ගොඩාක් කියන්නේ ඉස්කෝලේ ඉවරනකොට එකමාරට 1:45ට අපි නැගලා තියෙනවා. මොකද මම අල්ලපු ගෙදර ඉන්න නිසා අපිට පේනවා බ්‍රදර් ගොඩාක් විකට් එක හදන තැනට වෙලා ඒක හදලා ගොඩාක් ප්‍රෙපරේෂන් කරා. ගොඩාක් මහන්සි වුණා. ගොඩාක් කැප වුණා. මම හිතන්නේ බ්‍රදර්ට බ්‍රදර්ගේ කැපවීම තමයි මම හිතන්නේ ගොඩක් ප්ලේයර්ස්ලා අපි ආයත වුණේ. ඒ වගේම අනිත් අපි පාසලේ ක්‍රිකට් එතනින් තමයි ගොඩක් පිපිදීමක් වෙතුනේ විශේෂයෙන්ම ජූනියර් ක්‍රිකට් එකේ. කතාවක් තියෙනවා ඔබ කඩුළු රකින්නෙක් ඇටියට බ්‍රදර් ගුරුසිංහ අඳුනගත්තට පස්සේ ඔහුට රෝමේට යන්න සිද්ධ වෙනවා ට්‍රේනින් වගේකට. ඔහු ආපහු වෙනකොට ඔබ වේග පන්දු යවන්නෙක් ඇටියට පුරුදු වෙනවායි කියලා. පොඩ්ඩක් මේ කතාව පොඩ්ඩක්. ඔව් ඇත්තටම බ්‍රදර්ට මාස 3කට රටින් පිටත් වුණා. ඉතින් මේ අවස්ථාවේදී අපිත් කෙලිලෝල් වයසේ මටත් පොඩක් ආසාවක් ඒ දවස්වල නම් තිබුණා බෝල් කරන්න ආසාවක් ෆාස්ට් බෝලර් කෙනෙක් හැටියට. ඉතින් මං කරපැඩේ කීපින් ග්ලව්ස් දෙක අයින් කරලා මමත් ඒතර මං කැප්ටන්.
මම කරපු වැඩේ බෝල් කරන්න පටන් ගත්තා. ඉතින් පළවෙනි මැච් එකේ විකට් දෙකක්ද තුනකුත් ගත්තා. ඉතින් හැබැයි මට තේරුණා ඒක මේක මගේ නෙමෙයි කියලා මේක මේ මගේ පාර නෙමෙයි කියලා. මොකද එකක් මගේ ෆාස්ට් බෝලර් කෙනෙක්ට අවශ්‍ය හයිට් එක නැහැ. අනිත් එක ට වඩා මම විකට් කීපින් ගැන කැමැත්තක් තිබුණා. ඉතින් කොහොමත් බ්‍රදා ආවට පස්සේ කිව්වා නෑ කරුණාකරලා කීප් කරන්න කියලා. ඉතින් මම ඒක ඇත්තටම ගොඩක් රුකුලක් වුණා මගේ අනාගතයේදී කළුර කෙනෙක් ශ්‍රී ලංකාවට සෙල්ලම් කරන්න අපේ අවස්ථාව. ඔබගේ මුල්ම ටෙස්ට් තරගය 1992 වර්ෂයේ ඕස්ට්‍රේලියානු කණ්ඩායමට එරෙහිව ඔබ මංගල තරගයේ පළවෙනිම නොදැවී ලකුණු 132ක් ලබා ගන්නවා. පන්දු 158කින් අතරේ පාරවල් 26කින්. මම දන්නේ තමත් ප්‍රබල ඕස්ට්‍රේලියානු කණ්ඩායමක් ක්‍රෙග් මැක්ඩර්මඩ්, ග්‍රෙග් මැතිව්ස්, ෂේන් වෝන් වැනි ක්‍රීඩකින් ඉන්න කණ්ඩායම ඇලන් බෝඩගේ නායකත්වයෙන්. ඔබගේ මංගල තරගය ගැන මතක් කළොත්. ඇත්තටම ඒ තරගය ඇත්තටම උදේ පාන්දර තමයි මම දැනගත්තේ සෙල්ලම් කරනවා කියලා ඒ තරගය. ඉතින් ඒක ඇත්තට සුවිශේෂ තරගයක් වුණා. මොකද SLC වල ක්‍රීඩා කරවම මට යන්න උනේත් මේ හැට්‍රික් එකක් බේර ගන්න. ඇත්තටම උනේ ක්‍රීඩකයන් දෙන්නෙක් වැටලා අන්තිම දැවිලා. ඒ කියන්නේ මාවන් තමයි අන්තිමට දැවුනේ. දැවෙනකොටම ලන්ච් වලට නැවතුවා. ඉතින් ලන්ච් වල නැවතුවම මේ විනාඩි 45 මම හිතන්නේ දවස් දෙකක් වගේ මට තේරුණා. මොකද ඒ ගොඩාක් වෙලා ඉන්න වුණා. මොකද මම ඉස්සල්ලාම සෙල්ලම් කරන්න බේර ගන්න ඕන හැට්‍රික් එක මගේ පළවෙනි තරගයේ. ඉතින් මම ගොඩාක් ඒ මතකයේ ගොඩාක් තිබුණා මේ ඒ ලන්ච් වෙලාවේ. මම කෑවෙත් නැහැ. මේ ලන්ච් ගත්තෙත් නෑ. ඇත්තටම මේ ඒක එතනින් පටන් ගන්න මට ගිහිල්ලා මම හිතුවා සුපුරුදු පරිදි කෙනෙක්. ඊට සුමානකට ඉස්සෙල්ලා මම 100ක් ගහන්න පුළුවන් වුණා SSC එක. ඉතින් මම හිතන්නේ ඒකත් එක්ක මගේ කොන්ෆිඩන්ස් ලෙවල් එක හරි උඩ තිබුණා. ඉතින් මම හිතුවා මම දන්න විදිහට ක්‍රීඩා කරන එක තමයි මම කරන්න ඕන කියලා. ඒ කියන්නේ ටෙස්ට් මැච් එකක් කියලා ලොකුවට ඔළුවට දාගන්න නැතුව මම හිතන්නේ ඒක මට ගොඩක් රුකුලක් වුණා. ගිහිල්ලා ඇත්තටම ප්‍රබල පන්දු යවන්නම් ඉදිරියේ මුහුණ දෙන්න. මම දන්නේ ලකුණු 230ක සමන්තාවයක් තියෙනවා අර්ජුනයි අසං ගුරුසිංහයි අතරේ. අර්ජුන දැවි යනවා. ඊට පස්සේ ඊළඟ පන්දුවේ මාවන් දැවි යනවා. තුන්වෙනි පන්දුවට තමයි ඔබට යන්න සිද්ධ වෙන්නේ. ඔබ දැන් ලන්ච් බ්‍රේක් එකෙන් පස්සේ පන්දුවට පාර දෙන්න ගියාම කොහොමද පොඩක් වටින් පිටින් මොනාරි කිව්වද කට්ටිය? ඔව් මම බවුන්ඩරි ලයින් එකේ එන තැන ඉඳන්ම මට කිව්වා මෙයා පළවෙනි තරගය කියලා හොඳටම මතක් කරා. එතකොට ඒ වෙනකොට මෙයා එන්නේ මොකටද කියලා දන්නව නේද කියලා මේක ලේසි මේ ක්ලබ් මැච් වගේ නෙමෙයි. ඒ වගේ වචන කියන්නේ තමන්ව ඩිමෝටිවේට් කරන වචන ගොඩාක් කිව්වා. මම ඔක්කොමටම බලලා hina වුණා. මොකද මම දන්න විදිහට මම සාමාන්‍යයෙන් ඇග්‍රෙසිව් වුණොත් එහෙම ඒක පාඩු වෙනවා කියන එක මම කොහොමද මට කියලා තිබුණා. ඒක මොකද මේ කියන්නේ ටෙස්ට් තරඟ වලට යනකොට ඒ ක්‍රීඩා කරන ආකාරය ගැන අපිට යම් කිසි දැනුමක් දීලා තිබිච්ච හන්ද. ඉතින් ගොඩාක් දේවල් කිව්වා. ඒ වගේම මේ මගේ වටේ නිකන් අම්බ්‍රෙල්ල එකක් වගේ කියන්නේ ෆීල්ඩ් එක ස්ලිප්ලා දෙන්නයි ඔහොම වටේටම දැම්ම. මට දාලා විනාඩි 2ක් විතර දුන්නා මට මේ බෝල් කරන්න නැතුව මේ ප්‍රෙෂර් එක. ඉතින් මට තාම මතකයි ගොඩාක් ප්‍රෙෂර් එකක් ඇති වුණා පළවෙනි බෝලේ සෙල්ලම් කරනකොට. ඉතාමත් වේගෙන් ලකුණු 132 ලබා ගන්නවා. ශ්‍රී ලංකාව ඉනිම ඩික්ලෙයාර් කරනවා සහ පළවෙනි ඉනිමේ ලකුණු 291ක ලීඩ් එකක් ලබා ගන්නවා. එහෙම තිබිලත් කොහොමද ඒ තරගයේ ලකුණු 10කින් පෙරදුනේ? අතරම මම හිතන්නේ ඕස්ට්‍රේලියානු කණ්ඩායම මම හිතන්නේ ඕස්ට්‍රේලියා ක්‍රිකට් විතර නෙමෙයි ඕස්ට්‍රේලියානු කියන රටේ ක්‍රීඩාව දිහා ඒගොල්ලන් බලන්නේ අමුතුම විදියට. මම හිතන්නේ ඒගොල්ලන් මොනම වෙලාවකවත් ගිව් අප් කරන්නේ නැහැ. ඒ කියන්නේ මැච් එක පරදිනවා කියලා දැනගත්තත් ඒගොල්ලන් අන්තිම බෝලේ දක්වා හැම වෙලේම ෆයිට් කරනවා. මම හිතන්නේ ඒගොල්ලන්ගේ ජාතියේ තියෙන ඒ ජවය තියෙනවා. ඒක මම හිතන්නේ අපි ක්‍රිකට් වලට විතර නෙමෙයි හැම එකෙම අපි දකිනවා. මම හිතන්නේ ඒක ගොඩාක් ලොකු දෙයක් විශේෂයෙන්ම ස්පෝර්ට් එක. ඉතින් මේක පළවෙනි පාර නෙමෙයි ඒගොල්ලන් පරදිලා ඉඳලා දිනපු එක. මම හිතන්නේ ඒගොල්ලන්ගේ චැලෙන්ජ් එකක් ගන්න එක මම හිතන්නේ ඒගොල්ලන්ගේ ඒ බ්ලඩ් වල තියෙනවා. මම හිතන්නේ ලේවල තියෙනවා ඒගොල්ලන්. මම හිතන්නේ අපිත් එක තියෙනවා පරාජය නෙමෙයි අපි ඕනෑම දෙයක් කරන්න පුළුවන් කියන එක අපේ රුධිරයේ තියෙනවා. මම හිතන්නේ ඒක අපි යුද්ධෙන්ම අපි ඒක පෙන්නුවා. අපි කවදාකවත් කවුරුත් දිනලා නැහැ ඒ වගේ යුද්ධයක්. නමුත්
අපි ඒකත් තියෙනවා. නමුත් මේක ළඟ ස්පෝර්ට් එකට ඒගොල්ලන්ක හොඳට අදාළ කරලා තියෙනවා. ඒක ඒගොල්ලන් ප්‍රගුණ කරලා තියෙනවා. මම හිතන්නේ ඒක ලොකු හොඳ ලක්ෂණයක්. ඒ තරගේ තමයි ෂේන් වෝන්ගේ ආරම්භයත්. ඔව් ෂේන් වෝන් ආරම්භ නෑ එයාගේ පළවෙනි තරඟේ නෙමෙයි. නමුත් මම හිතන්නේ ඉම්පැක්ට් එකක් පළවෙනි ඉනිමේදී ඔහුට ලොකු දෙයක් කරන්න බැරි වුණා. මොකද ඔහු පන්දුවට යවුවත් ඔහුට විකට් දවා ගන්න හම්බුන්නේ නැහැ. ඔහුට ලකුණු ලබා ගත්තා. මොකද අපේ ගොඩක් අය කෙනෙක් පන්දුවට පහර දෙන අය හොඳින් ක්‍රීඩා කරපු නිසා. නමුත් දෙවනි ඉනිමේදී ඔහු නැවත අමුතුම ආකාරයකින් ඔහු පිබිදීමක් එක්ක ඇවිල්ලා ඔහු පන්දු යවලා අපි දවා ගන්න පුළුවන් තත්ත්වයක් තිබුණා ඒ තරඟෙදී. දැන් කලු අපි ගත්තොත් එහෙම ඔබගෙන් පස්සේ ජාතික කණ්ඩායමට නොයෙකුත් ආකාරයෙන් කඩු රකින්නන් එනවා. පොබුදු දසනායක, චාමල දුනුසිංහ, ගාමිණී වික්‍රමසිංහ, ඇෂ්ලි ඩි සිල්වා. නමුත් මේ හැම එක්කෙනාම තරඟාවලිය කර තරඟාවලිය දෙයක් කර ඉඳලා එළියට යනවා. නමුත් ආයේ මේ කඩු රැකීමේ කාර්යභාරය ඔබට හිමි වෙනවා. මේ දේ ගැන පොඩ්ඩක් මතක් කළොත්. මම හිතන්නේ ලංකාවේ ක්‍රිකට් වල මම හිතන්නේ වැඩිම කම්බැක් දීලා තියෙන්නේ. මම හිතන්නේ විකට් කීපර්ස්ලා 8ක් හරි 9ක් හරි ඉන්ක්ලූඩින් කුමා සංගක්කාර අන්තිමට කුමා මම හිතන්නේ එතනින් තමයි මම හිතුවේ ෆුල් ස්ටොප් එක තියෙනවා කියලා. මේ මම හිතන්නේ මාර චැලෙන්ජ් එකක් තිබුණා. හැම වෙලේම හැබැයි වාසනාවට හැම වෙලේම මං එළියට යනකොට මං තවත් එකක් මහන්සි වෙලා ආයි ක්ලබ් තරඟවල ක්‍රීඩා කරලා උන්ට පුදුම ප්‍රෙෂර් එකක් දැම්මා. මාව දානකම. හැබැයි ආයි පොඩ්ඩ කාලයයි ආයි මගේ මොකක් හරි මොකද මුනේ මං වන් ඩේ සෙල්ලම් කරනකොට ගොඩක් වෙලාවට නම්බර 7 සෙල්ලම් කරා. ඉතින් නම්බර 7 සෙල්ලම් කරනකොට වැඩිම ගහන්න පුළුවන් 20යි 25යි. එතකොට එක වෙලාවක එක්කෝ ඉක්මනට ලකුණු ලබා ගන්නවා 7ක් 8ක්. නැත්තම් විකට් නැහැ මම ලකුණු ලබා ගන්න ඕන. ඉතින් එහෙම ගිහලා අවුට් වෙච්ච ගොඩාක් අවස්ථාව අඩුයි ලොකු ස්කෝර්ස් ගන්න. ඊට අමතරව ගොඩාක් රන් අවුට් වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක අවාසනාවට මගේ ඇවරේජ් එක ගත්තොත් එහෙම හැම වෙලේම ඇවරේජ් එක පහළ තත්ත්වයක තිබුණේ. ඉතින් ඒකෙන් ලේසි වුණා මාව කොහොමවත් එළියට දාන්න. ඒකම ඉතින් විකට් කීප කෙනෙක් මොනම විකට් කීප කෙනෙක් යතින් මිස් වෙනවා. මොකද බෝල වන් ඩේ එකක් ගැහුවොත් එහෙම 90ක් බෝල ගොඩක් වෙලාට බෝල එනවා. ඉතින් මිස් වෙන chances වැඩි. ඉතින් එක්ස්පෝර්ට්ස් වෙනවා පොඩි හරි අඩුපාඩුවකදී. ඉතින් ඒකත් එක්කදී මම එළියට ගියා ගොඩක් වෙලාවට. ඉතින් හැබැයි අවස්ථාව මම තව ටිකක් දිරිමත් වෙලා හොඳින් කරන්න, තව ටිකක් මගේ ගේම් එක ලිෆ්ට් කරන්න මම හැමලෙම කරා ඒක. කලු කාලේ ගත වෙනවත් එක්කම ඔබට තේරුණාද ඔබගේ කඩු රැකීමේ සෑහෙන ප්‍රගතියක් ඇති වෙනවා? ඇත්තටම මම හිතන්නේ මුලින්ම මම පිළිගන්න ඕන මගේ ගොඩක් මිස්ටේක්ස් තිබුණා. මම හිතන්නේ මාව යොදාගත්තේ මගේ බැටිං වලට. ඉතින් ඒකත් එක්ක මම එළියට යනකොට මම ඒකේ අඩුපාඩු ගැන මම ගොඩක් හදාගන්න මම මහන්සි වුණා. ඉතින් උඩට යන්න කාලයක් යන්න මම මහන්සි වෙච්ච ප්‍රමාණයේ ප්‍රතිඵල ලැබුණා. ඉතින් අන්තිම වෙන ගොඩක් ටිකක් කල් ගියාට පස්සේ මම හිතන්නේ කවුරු රකින්න එක ගැන ප්‍රශ්නයක් තිබුණේ නැහැ. මේ ඇත්තරම මුරලිට කීප් කරනවා කියන එකත් ලේසි නෑ. ඉතින් මම මුරලිට මුලින්දම්ම පන්දු රැකපු නිසා කියන්නේ එච්චර ටර්න් කරපු කෙනෙක් මම හිතන්නේ ලංකාවේ නෙමෙයි ලෝකෙන් ඉඳලා නැහැ. ඉතින් ඒක ලොකු අමාරු කාර්යයක් අන්තකයාගේ ගොඩක් වේරියේෂන් තිබුණා. ඒකත් එක්ක මොකද මායි මුරලි හැම දෙන්නම එකට වගේ ශ්‍රී ලංකාවේ පළවෙනි මැච් එක විතරයි ක්‍රීඩා නොකරේ. පළවෙනි මැච් එකේ 132ක් නොදවි ලබා ගත්තත් ඊට අවුරුද්දකට පස්සේ තමයි මම මේ මාව කම්බැක් එකක් දෙන්න. මාව ඩ්‍රොප් වෙනවා. ඉතින් ක්‍රීඩකේ කැරියර් ඉතින් අවාසනාවන්ත සහ පොලිටික්ස් වලට හවුන ක්‍රීඩකයෙක් කියන්නත් සමහර වෙලාවට ගොඩක් අය කිව්වා. ඉතින් මම හැම වෙලේම හිතුවා මට අවස්ථාවක් ලැබුණොත් හොඳින් ක්‍රීඩා කරන එක විතරයි මම හැම වෙලේම හිතුවේ. ඉතින් ඔබ හිතනවාද ඔබ හොඳ කඩු රකින්නෙක්ට වඩා හොඳ පිතිකරුවෙක් කියලා? මම පාසලේ ඉඳන්ම මම හොඳ පිතිකරුවෙක් කියලා තමයි ගොඩක් අය මං ගැන කතා කරේ. ඉතින් මං ඒකම මං හිතන්නේ ජාත්‍යන්තර ක්‍රීඩාවට යොමු වුණාට පස්සෙත් මං හිතන්නේ ඒක තමයි මගේ කියන්නේ මගේ තිබිච්ච ප්ලස් පොයින්ට් එක. හොඳ පිතිකරුවෙක් කියන එක තමයි මාව නැවතත් හැම වෙලේම දාන්න ඒගොල්ලන්ට හැම වෙලේම ඔළුවට ආවේ. යම් අඩුපාඩු තිබුණාම කඩු රැකීමේ කවුරු ගාවට ඔබ ගිහිල්ලා ඒ අඩුපාඩු අදා ගන්නට
මම ඒ දවස්වල ගොඩාක් අයත් එක්ක කතා කරා මට මහේෂ් අයත් එක්ක කතා කරා මිස් රංජිත් ෆර්නැන්ඩෝ ඒ වගේ ඉතින් හැම වෙලේම මම තනියෙන් ගොඩක් වර්ක් කරා මොනවද කරන්න කියලා. ඉතින් මොකද සමහරලාට ඒගොල්ලන් කියපු ටෙක්නික්ස් වලට කරන්න බෑ. මොකද කීප් කරනවා කියන එක කෝච් කරන්න හරි අමාරුයි. කෝච් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කීපින් එක නැචරලි එන්න ඕන. ඒකේ මම හිතන්නේ පොඩි දේවල් බෝලේ බලන එක හරියට ගැද කරන තැන්. ඉතින් ඒ වගේ හැබැයි දැන් මේ තාක්ෂණයේ තිබුණා නම් ඇත්තටම ගොඩක් ඉක්මනින්ම මේ තත්ත්වයට එන්න තිබුණා. මොකද අපි තාක්ෂණය ගැන අවාසනාවට අපි පාසල් කාලේ ඉඳන්ම තාක්ෂණය ගැන ලොකු දැනුමක් තිබුණ නැහැ. මම හිතන්නේ පන්දු කෙනෙක් කෝචස්ලාටත් ඒ ගැන දැනුමක් තිබුණ නැහැ. දැන් තරම්. ඒක අපේ අවාසනාව සහ වාසනාව වෙන්නත් පුළුවන්. මේ අපි දකිනවා ප්‍රවණතාවයක් තියෙනවා මෑත කාලේ කළු රකින්න ගොඩක් ස්ලෙජ් කරනවා. කළු වැඩි ස්ලෙජ් කරේ නැහැ නේද? මං හිතන්නේ ස්ලෙජ් කරේ නැහැ කියන්න බෑ. හැබැයි අපිට මොකක් හරි ප්‍රශ්නයක් ආපෙලා දුන්න කණ්ඩායමේ ක්‍රීඩකෙක්ට හරි අපිට හරි පර්සනලි ආපුවොත් ඒකට අපි නිකන් හිටියෙත් නැහැ. ඒ සමහරලාට ස්ටීව් කැප්ටන් කරනකොට මං එක සැරයක් අපි මේකක් වුණා. හැබැයි ඒක ක්‍රීඩාවට කියන්නේ තුවාල නොවන විදියට තමයි කරේ. මොකද ක්‍රීඩාව කියන එක නම්බර 1ට තියෙනවා. ස්ටීවෝගේ සිද්ධිය පොඩ්ඩක් මතක් කරන්න. ස්ටීවෝ මම අවුට් වුණා. ඒක දැවියාමක් හරි මොකක් හරි වුණා. කොහොමද අපේ එක්කෙනෙක්ට ගොඩක් පර්සනලි දේවල් කිව්වා. ඒක මම කතා කරාම එයාට තරහ ගියා. ඊට පස්සේ මාත් එක්ක බැට් කරනකොට ඉඳන් රණ්ඩු කර මේව කරේ. ඊට පස්සේ ඒක ටිකක් දිගට ගියා. ඊට පස්සේ මම බැට් කරන්න ආවම මම එදා තරඟේ 94ද 96ද ගත්තා. හැබැයි එයා කිව්වා මට පර්සනලි බඩ 100 ගහන්න දෙන්නේ නැහැ කියලා. කොමින් හරි මම නොට් අවුට් මේ මැච් එකේ වන් ඩේ එක. ඉතින් ඒක ටිකක් මේ මැච් එක පුරාම ගියා. කළු ඔබ දැකපු ලංකාව විතරක් නෙවෙයි හැම අතින්ම ගත්තම ඔබ දැකපු හොඳම කළු රකින්න කවුද? මම හිතන්නේ මෑත කාලේදී සංඝකාර කිව්වොත් නිවැරදි. මට කියන්නේ අන්තිම කාර්යය මොකද සංඝ ඇත්තටම ගොඩක් කීපින් වලට මහන්සි වුණ කෙනෙක් නෙමෙයි. නමුත් මම හිතන්නේ හැකියාව ඔහුගේ මහන්සි වුණා. මම හිතන්නේ බැටිං වලට තරම් එයා කීපින් වලට මහන්සි වුණේ නැහැ. නමුත් ඔහුගේ මම හිතන්නේ සිම්ප්ලිසිටි යාගේ කෝච් මම හිතන්නේ ටෙක්නික් එක ගොඩක් හොඳ තත්ත්වයේ තිබුණා. හැම වෙලේම ගැද කරන තැන් බෝලේ අල්ලන තේ මම හිතන්නේ ඒවා හන්දා ඔහු ගොඩක් කීපින් වලදී කරපු දේවල් ගොඩක් දේවල් හරි හන්දා ඔහු සෑහන උඩ මට්ටමක කන්සිස්ටන්ට්ලි හිටියා කියලා මට කියන්න පුළුවන්. වැඩියම ස්ලෙජ් කළේ සංඝද? සංඝ සාමාන්‍යයෙන් හරි වර්බල් කියන ගොඩක් කතා කරනවා. එයාගේ ඒක නැචරලි එයාගේ හැටි. මම හිතන්නේ ඒක ක්‍රීඩාවට ගියාමත් එයා වෙනස් කරේ නැහැ. ඒක නැචරලි එයාගේ ආවා. ඒක මම හිතන්නේ ඒක හොඳයි. මොකද හැම එක්කෙනාම කෙනා වෙනස්. ඉතින් ඔහු ක්‍රීඩා කරපු විදිය සමහර අනිත්‍යයට වඩා වෙනස්. නමුත් මම හිතනවා ඒක හොඳයි කියලා ඔහු ක්‍රීඩා කරපු විදිය. අපි කුමාර සංඝකාරගේ ලෝක වාර්තා ගැන කතා කරද්දී ගොඩක් කලාට කතා වෙන්නේ ඔහුගේ පිතිකරණ අංශයෙන් තියපු ලෝක වාර්තා. නමුත් ඔහු ටෙස්ට් තරඟවල සාමාන්‍ය එක්දින තරඟවල දැවියාම 488ක් ලබාගෙන තියෙනවා ඒ ලෝක වාර්තාවක්. ඔබට කුමාර සංඝකාර කණ්ඩායමට ආපුවමද තේරුනේ ගොඩක් කම්බැක්ස් දීලා තියෙන ඉඳ මම අහන්නේ. එතකොටද ඔබට තේරුනේ මගේ කාලේ හරි කියලා? මම හැම වෙලේම මාව එළියට යනකොට මම හිතුවා මට වඩා හොඳ කෙනෙක් ආවොත් කියන්නේ දෙපැත්තෙම කියන්නේ ටීම් එකට හොඳ කෙනෙක් ආවොත් මම ගිව් අප් කරනවා කියලා. මම හැම වෙලේම හිතේ. ඒකයි මම හැම වෙලේම මම ආපු හැම ක්‍රීඩකයාටම වඩා මම ඉදිරියෙන් ඉන්නවා කියලා මම හැම වෙලේම හිතුවා. මම දැනගත්තා ඒක. හැබැයි කුමා ඇත්තටම ගොඩක් පාසල් අවදී එච්චර හොඳට ගහලා තිබුණේ නැහැ. නමුත් අර ඒ ටීම් තරඟවලදී ඌ ක්‍රීඩා කරලා තිබුණා හොඳින්. ඊට පස්සේ මම එයාව දැක්කම මට තේරුණා මෙයා අනිත්‍යයට වඩා ස්පෙෂල් කියලා. එතකොට මම එයාවෙත් මාත් ඒ නිකම්ම එයාට අවස්ථාව දුන්නේ නැහැ. මම පොඩක් බැලුවා ඇත්තටම මෙයා එහෙමද හොඳයිද කියන. ඒතකම් මම ගිව් අප් කරන එක ටුවර් එකක් ආවා මම මාව ඒ 20 ස්ක්වොඩ් එකේ දැම්මේ නැහැ. මම හිතුවා රයිට් this is it කියලා මම මොකද හැපි මම එතකොට මට ක්‍රීඩා කරන්න තිබුණා තව. හැබැයි හැපි මම ඉන්න කැමතිුන්නේ නැහැ. මොකද එතකොට එයාටත් වෙන අසාධාරණයක් කියන එක මට ඒක හැඟුණා. ඉතින් මම හිතුවා ඔයා ඉන්න ඉදිරියට ගන්න කියන එක යාට කියන්න බෑ. කාටවත් කියන්න පුළුවන් දෙයක් නෙමෙයි. මම මගේ හිතෙන් හිතාගෙන මම අයින් වුණා.
හැබැයි සාමාන්‍ය ජනතාව අතර ඔබ හරි ප්‍රසිද්ධයි. කුමා පටන් ගත්ත මුල් දවස්වල උඩපන්දු අතාරන එහෙම තියෙනවා. නමුත් ජනතාවගේ අතරේ ඔබට හිතෙන්නේ නැද්ද තිබුණයි කියලා පොඩි කෝපයක් කළු ටීම් එකේ නැහැයි කියලා පොඩි දෙයක් තිබුණයි කියලා ඔබට හංගුන්නේ නැද්ද? ගොඩක් දෙනෙක් කිව්වා හදිස් වුණා වැඩි ඔයයි අයින් උනේ ඔයා තාම හොඳයි නේද? නමුත් මම හිතුවා මගේ අවධිය මට මතක් වුණා. මම ගොඩක් මුලින්ම මං අර අයන් හෑන්ඩ්ස් වගේ තිබුණේ. අයන් ග්ලව්ස් වගේ කියන්නේ අල්ල යනවා පේනවා. මොකද ඒ ප්‍රෙෂර් එකට මේ අත් දෙක හරි ස්ටිෆ්. ඉතින් රිලැක්ස් නැත්තේ ප්‍රෙෂර් එක හන්දා. ඉතින් ওই ප්‍රෙෂර් එක මම ආයි එයාට දෙන්න මම හිතුවේ නෑ. ඒකයි මම හිතුවේ මම ගිව් අප් කරොත් එතකොට එයාට තනිකර කාගේවත් ප්‍රශ්නයක් නැතුව ඒ වෙනකොට එයාට කරදරයක් වෙන්න වෙන කෙනෙක් කම්පියුටර් කෙනෙක් හිටපු නැති තරම්. ඉතින් ඒක හන්දා මම හිතුවා එයාට රිලැක්ස් එක එයාට සෙල්ලම් කරලා මුල ටික අමාරු ටික යවුවට පස්සේ අනිවාර්යයෙන්ම හොඳ නැචරලි හොඳ විකට් කීපර් කෙනෙකුත් වෙයි කියලා. ඉතින් මම හිතන්නේ එක්ස් කියපු දෙයට මම හිතන්නේ ඕක ගිල්ක්‍රිස්ට්ත් වුණා. ඌ හොඳ පන්දු හොඳ කළු රකින්නෙක්. නමුත් අර ඌගේ බැටිං හන්දා ඌගේ කළු රැකීම ගැන වැඩි කතා කරේ නැහැ. මම කුමාරට උනේත් ඒකයි ඉතින්. කළු මං කිව්වොත් හරියද ඔබ පටන් ගත්ත දවස් වලට වඩා අවසාන හරියේදී ඇවිල්ලා කළු රැකීම ගොඩක් එන්ජොයි කරයි කියලා කිව්වොත්. හරියට හරි. ඒක ඇත්තටම මේ කොටේම කියනවනේ මං එච්චර එන්ජොයි කරා. මම සමහරට සින්දු කියන තරමටම මං ආවා. මොකද එච්චරට මම එන්ජොයි කරා. මොකද ඒ අර ඒ කියන්නේ එන්වයරන්මන්ට් එක මං හදාගත්ත මේක ප්‍රෙෂර් එකක් නෙමෙයි වෙන මොකද මේ කාලයත් එක්ක එන්නේ. මොකද ප්‍රෙෂර් එකත් ඒක නැති වෙනකොට ප්‍රෙෂර් එක සමහරලාට අපි අයින් කරගන්න විදි අපි හොයා ගන්නවා. ඒකත් එක්ක ඒක එන්ජොයි කරන්න ගත්තා මම හිතන ඕනම දෙයක් මම හිතන්නේ. කුලී වැඩ කරන කෙනෙක් හරි ඒක කර යුතුම දෙයක් නම් ඒක එන්ජොයි කරේ නැත්නම් ඒක ලොකු මහන්සි වෙන දෙයක් වෙනවා. ඉතින් මම හැම වෙලේම හිතන්නේ කරන හැම දෙයක්ම එන්ජොයි කරොත් මම හිතන්නේ ඒක හොඳට කරන්න පුළුවන්. ඒක සතුටෙන් නිමා කරන්න පුළුවන් කියන එක තමයි මගේ ඔළුවේ තිබුණේ. ඒක තමයි මම ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන් 10 දෙනෙක්ගෙන් ඇහුවොත් ඔවුන් දැකලා තියෙන හොඳම ස්ටම්පින් එක මොකක්ද කියලා. ඔවුන් කියන්නේ 96 ලෝක කුසලානේ කල්කටා සෙමි ෆයිනල් තරඟේ සචින් තෙන්ඩුල්කර්ගේ ස්ටම්පින් එක ඔබ කරන එක. ඔබගේ මොකක්ද ප්‍රේතම ස්ටම්පින් එක? මම හිතන්නේ ඒක අපි ලංකාවේ ක්‍රිකට් වල ලොකු වෙනසක් කරපු ස්ටම්පින් එකක්. ඒක හන්ද තමයි මමත් ඒකට කැමති. මොකද මට තේරුණා සචින් ගහපු විදියට ඔව් තව ටිකක් ගැවුවා නම් අපි මැච් එක පරදිනවා. ඉතින් මෙයා අවුට් වෙනකොට මම දැනගත්තා අවුට් වෙච්ච ගමන් මම කිව්වා මැච් එක ඉවරයි කියලා. මොකද විකට් එක එන්න ඩිටෝරියේට් වෙන්න ගත්තා. මේ කඩතොළු වෙලා පයින්න කැපෙන්න ගත්තා. හැබැයි සචින් එච්චර හැකියාව තිබිච්ච හන්ද ඒක අපිට පේන්න තිබුණේ නැහැ. ඉතින් ඒ ස්ටම්පින් එක මම හිතන්නේ තාම මේ මිනිස්සු අපේ කියන්නේ ක්‍රීඩා ලෝලින් මතක් කරනවා. මම හිතන්නේ ඒක අපේ ක්‍රිකට් වලට සමීපම ස්ටම්ප් එක කිව්වොත් හරි හන්දා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. කළු ඒ 1990 ලෝක කුසලාන සෙමි ෆයිනල් තරඟයේ කල්කටාවල ඒ තිබුණු වාතාවරණය ඇට්මොස්ෆියර් ගැන පොඩ්ඩක් කෙටියෙන් කියන්න පුළුවන් නේද? ඇත්තටම මට මතකයි අපි හිටපු හෝටලේට මේ මගේ හිටපු කාමරයට පෙවුණා මේ එළිය ඒ ග්‍රවුන්ඩ් එක. මැච් එක පටන් ගන්න පැය 4කට විතර ඉස්සෙල්ලා පෙවුණා මේ ග්‍රවුන්ඩ් එක පල්ලෙහා නිකන් තිත්තරයි පේන්නේ කෙනෙක්. මිනිස්සු මම හිතන්නේ ඒ වෙනකොටත් ලක්ෂයක් විතර ඇවිල්ලා තිබුණා. මම හිතන්නේ 1,15,000ක් ඇතුලේ හිටියා තරඟයේදී. ඒ වගේම ප්‍රමාණයක් මම හිතන්නේ එළියේ හිටියා මැච් එක බලන්න ඇතුළට එන්න බැරුව. මම හිතන්නේ මට මතකයි අපි මායිසනතුයි පැට් කරන ළඟට ආවා මෙහෙම කතා කරනවා කෑ ගැහුවත් ඇහෙන්නේ නැහැ. ඉතින් අර සයින් ලැන්ග්වේජ් එකෙන් තමයි කතා කරන්න පුළුවන් උනේ. අපිට 11 හරින්න මම හිතන්නේ සෙමි ෆයිනල් එකේ මම හිතන්නේ 10ක් 20ක් ඉන්නේ නැති ශ්‍රී ලංකන් සපෝටර්ස්ලා.
ඒ අරෙන්න ඔක්කොම අය මම හිතන්නේ ඉන්දියන් සපෝටර්ස්ලා හිටියේ මැච් එක මම හිතන්නේ මගේ ජීවිතේත් වැඩිම ප්‍රේක්ෂකයන් ඉදිරියේ සහ ලොකුම චැලෙන්ජ් එකක් විශේෂයෙන් සෙමි ෆයිනල් එකක් හන්දා ඉන්දියාවත් එක්ක ඉන්දියාවේදී ක්‍රීඩා කරපු හන්දා මම හිතන්නේ ඒක මම හිතනවා මට විතරක් නෙමෙයි අපි මම හිතන්නේ ලොකු සලානේ ක්‍රීඩා කරපු සියලු ක්‍රීඩකයන්ට ඒක ඉතාම ගොඩාක් මෙමරීස් දුන්න තරගයක්. කොහොමද ඔබ කමියුනිකේට් කරන්නේ එච්චර සෙනග වැඩි වුණා? ඇත්තටම කතා මුකුත්ම බෑ අතපය දික් කළා තමයි මේ කරේ. දුවනකොට මූණ දිහා බලලා දුවන්න විතරයි පුළුවන් උනේ. මට මතකයි මේ කිසිම දෙයක් ඇහෙන්නේ නැහැ. ඒ කියන්නේ හැම එකක්ම එළියට යන්න ඉස්සෙල්ලා අර්ජුනය මට මතකයි කියනවා මේ සාමාන්‍ය අර්ජුනය කියන විදියට කිව්වා මගේ අත් දිහා බලන්න කියලා සාමාන්‍යයෙන් එයා සමහරට කතා කරන භාෂාවක් තියෙනවා. මොකද ඒක තමයි ඇටෙන්ෂන් ගන්න යා කරන්නේ. එයා කිව්වා බලන්න කියලා. ඔක්කොම ඒක කරේ නැත්තම් මුකුත්ම පේන්නේ නැහැ. මොකද එච්චරට සද්දයි. ඉතින් මම හිතන්නේ අතපයෙන් ඇරෙන්න කිසිම විදියක් තිබුණේ නැහැ කමියුනිකේට් කරන්න. සනතුයි ඔබයි කඩළු අතර දුවත් වැඩි කමියුනිකේට් කරන්න අවශ්‍යතාවයක්වත් නැහැ. ඔබගේ හොඳ අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙනවා. ඔව් අපි දෙන්න ගොඩක් මුණ බලලා තමයි දිව්වේ. ගොඩක් වෙලාට මේ දිව අඩුයි ඇත්තරම දෙන්නම දෙපැත්තෙන් ගහපු එක තමයි කරේ. නමුත් මේ මැච් එකේදී ගොඩක් අපිට ඒක කරන්න වෙලාවක් හම්බුනේ අපි දෙන්නම මුලින්ම දැවුණ නිසා. සනත් කළු සංයෝගය රටේ ගොඩක් අය කතා කරන සංයෝගයක්. කොහොමද ඒ සංයෝගය ඇති වුණේ සහ ඔබ දෙපළ කොහොමද එකෙනා කම්පැනි එක එන්ජොයි කළේ? කියන්නේ 95 අපි බෙන්සන් හෙජස් ඕස්ට්‍රේලියාවේ ටුවර් එකේ තමයි මාව යොදාගන්නේ. අතම සනත් ක්‍රීඩා කරගෙන හිටියා. අපි තරඟ 4ක් තිබුණා. එකෙන් 3ක්ම අපිට දිනන්න තිබුණා. ඒකෙන් තමයි ආරම්භය මාව යොදා ගන්නවා. මොකද මම නම්බර 7 සෙල්ලම් කරේ. ඉතින් එතනින් පස්සේ තමයි අපි දෙන්න එකතු වෙන පළවෙනි තරඟෙම මට 75ක් ලබාගෙන අපි මැච් එක දිනනවා. මම මෑන් ඔෆ් ද මැච් වෙනවා. ඒ වගේ මැච් 3ක්ම වුණා. ඉතින් අපිට ෆයිනල් එකටත් අපිට යන්න පුළුවන් වුණා. වෙස්ට් ඉන්ඩීස් උයි ඕස්ට්‍රේලියා ශ්‍රී ලංකා ගාපු සීරීස් එකේ. ඊට පස්සේ ඒක මම හිතන්නේ අපිට ලොකුලක් වුණා වර්ල්ඩ් කප් එකට. යනකොට මොකද අපිට ගොඩක් කන්ට්‍රොවර්ෂල් ටුවර් එකක් තිබුණේ මුරලිගේ ඉන්සිඩන්ට් එක. එතකොට අපිට සමහරට රස්නි තැනෙන් ප්‍රැක්ටිස් මැච් එකක් ගාලා සීතල තැනකට ගිහිල්ලා ලොකු දුරත් ගිහිල්ලා සෙල්ලම් කරනවා. මම හිතන්නේ පොඩි ඒ වගේ දේවල් වුණා. අපි ලෝයර්ස්ලා ගාව හිටියා. ඉතින් ගොඩක් කන්ට්‍රොවර්ෂල් ටුවර් එකක්. ඉතින් ඒකත් එක්ක අපි ගොඩක් වර්ල්ඩ් කප් එකට එනකොට මයින්ඩ් එක ගොඩක් ස්ට්‍රෝං ඕන දෙයක් කරන්න පුළුවන් මයින්ඩ් එකක් තිබුණා. ප්ලේයර්ස්ලා ඔක්කොම එකට ජෙල් වෙලා තිබුණා. ඒ අපි ජයග්‍රහණත් එක්ක අපි ලොකු කුසලාන්ට අපි ලංකාවේ ක්‍රීඩා කරනකොට අපිට ඒක ගොඩක් පහසු වුණා අපිට පසුබිම හදාගන්න මෙන්ටලි. ඉතින් මම හිතන්නේ ඒක තමයි අපිට උනේ ලෝක කුසලානේ අපි ජයග්‍රහණ කරන්න ලොකුලක් වුණා. ඒකම ඉතින් සනතුයි මායි ගොඩක් කල් ක්‍රීඩා කරලා අපි දෙන්න ඕපන් කරලා අපිට ගොඩක් හොඳ ජයග්‍රහණ අපිට ලබා ගන්නත් පුළුවන් වුණා. සනත් එක ක්‍රීඩා කරපු එක මම හිතන්නේ මගේ ජීවිතේ කරගත් හම්බෙච්ච ලොකුම ජයග්‍රහණය. මොකද මාර ටැලන්ටඩ් ක්‍රිකටර් කෙනෙක් මම හිතන්නේ ලෝකේ බිහි වෙච්ච හොඳම ඕපනින් බැට්ස්මන් කෙනෙක්. ඒකම අඩු කතාවක් වුණාට ගොඩාක් ප්‍රතිඵල වලින් අංග සම්පූර්ණ ක්‍රීඩකයෙක් නිසා ඒකම අපි දෙන්නත් එක්ක ඒ අතර ඒ යනකොට පුදුම අභිමානයක් තිබුණා. අපි දෙන්න එළියට යනකොට මිනිසුන්ගේ ලැබිච්ච ප්‍රචාර ඒ වගේම සනතුයි මා යනකොට තිබිච්ච හැඟීම මම හිතන්නේ ඒක අදටත් මට හරි ආඩම්බරයි. බෙන්සන් හෙජස් තරඟාවලියේ තිබුණු කන්ට්‍රොවර්සිස් ගැන කතා කරා. ඒ ෆයිනල් එකේ දුන්නු සමාන තීරණ ගැන කතා කරේ නෑ. කණ්ඩායමකට ඔබ පුදුමයටපත් වුණාද ඒ තීරණ ගැන? අනේ සමහරට කනගාටුයි කියන්න. ඒ දවස්වල අම්පයර්ස්ලා නියුට්‍රල් අම්පයර්ස්ලා හිටියේ නැහැ. ඒ රටේ අම්පයර්ස්ලා තමයි හිටියේ. ඉතින් ඔවුන්ට ඕන විදියට ඒක ලස්සනට කරගන්න පුළුවන් විදියක් තමයි ඒ දවස්වල තිබුණේ. ඉතින් ওই තත්ත්වය අපේ ඒගොල්ලන් අපි එහෙ ක්‍රීඩා කරනකොට විතරක් නෙමෙයි අපි මෙහෙ ක්‍රීඩා කරනකොටත් ඒක තිබුණා. ඉතින් මම හිතන්නේ ඒක සමහරට අවාසනාවන්ත තත්ත්වයක් සමහර ක්‍රීඩකයන්ට වුණා. හැබැයි 95 මට මතකයි ටුවර් එකේදී මට නම් ඒ වගේ ගොඩාක් අවාසනාවන්ත තත්ත්වයල් තිබුණා. ඉතින් අවුට් එක දුන්නම ඔළුව බිම දාගෙන ඇවිල්ලා ක්ලබ් පැඩ්ස් දෙක ගලවන්න තමයි අපිට උගන්වලා තිබුණේ පාසලේ ඉඳන්ම. ඉතින් මම හිතන්නේ ඒකට වඩා මම දෙයක් කරේ නැහැ.
ඒ තරඟවලිය ඔබ බටහිර ඉන්දිය පොදු කණ්ඩායමත් සමග පර්ත් වල පවතින තරඟයකදී කට්ලි ඇම්බ්‍රෝස්ට අය පාරක් කියලා කරනවා. ඒ ගැන ගොඩක් කතා බහ කරනවා. ඔව් ඒ ඇතරම ඒ ටුවර් එකේදී ගොඩාක් මෙමරීස් තියෙන මේක ටුවර් එකක්. ඒ පර්ත් කියන්නේ මම හිතන්නේ ලෝකෙ තිබිච්ච මේ ෆාස්ට්ම තරණීලක් තිබිච්ච ඇම්බ්‍රෝස් කියන්නේ ලෝකේට ඇම්බ්‍රෝස් කියන්නේ මම හිතන්නේ අඩි 9කින් වගේ අත ඉන්නේ උසින් 9-10කින්. ඒ වගේම මේ බවුන්ස් එක ගොඩාක් තියෙනවා ඒ විකට් වල සෙල්ලම් කරනකොට. ඉතින් ඒ පර්ත් පළවෙනි මැච් එකට ගියාම මම ලොකු චකිතකින් තමයි අපි ගියේ. මට මතකයි පළවෙනි බෝලෙම සනත් සෙල්ලම් කරනවා. විකට් කීපර් හිටියේ 30 yard circle එකේ. එච්චරට බවුන්ස් තිබුණා ඒ විකට් එක. ඉතින් ඇත්තරම ටිකක් බයක් හිතුණ අවස්ථාවක් තමයි මට තරඟේ මතකයට ආවේ. කලු ඔබ සමහර අවස්ථාවලදී ස්පෙෂලිස්ට් බැට්ස්මන් කෙනෙක් හැටියට කණ්ඩායම පාවිච්චි කරලා තිබිලා තියෙනවා නේද? මම කඩළු රකින්නෙක් හැටියට තමයි ක්‍රීඩා කරේ. හැබැයි කඩළු පන්දුවට පහර දීම කියන්නේ බැටිං හන්දා මම ගොඩක් අවස්ථාවේදී ඒක යූස් කරපු වෙලාවත් පහලවල් ගොඩක් තිබුණා. ඒ වගේම කලු දැන් ඔබ ක්‍රීඩාවෙන් සමුගත්තට පස්සේ පුහුණු කරුවෙක් හැටියට පටන් ගන්නවා. ශ්‍රී ලංකා ඒ කණ්ඩායමත් සමග සෑහෙන කාලයක් ඔබ ගත කරනවා. වර්තමාන කණ්ඩායමේ ඉන්න ගොඩක් ක්‍රීඩකින් ඔබ තුලින් ජාතික කණ්ඩායමට ආපු ක්‍රීඩකින් ඒ ගැන සිතද්දී පොඩි සතුටක් තියෙනවද? ඔය ඇත්තට මම ඇත්තටම හිතුවා ක්‍රිකට් වලින් පස්සේ මොනවද මම කරන්න කියලා. මම හිතුවා මම මේ ලබාගත් අවුරුදු පොඩි කාලේ ඉඳන් අවුරුදු 9 ඉඳන් ක්‍රීඩා කරනවා. ලබාගත් දේ මට හිතුණා නැවතත් අපි ක්‍රිකට් වලට මට දෙන්න පුළුවන් නම් හොඳයි කියලා. ඉතින් ඇත්තටම කෝචින් කියන එක හරි අමාරුයි. ගොඩාක් කැපවීම කරන්න ඕන, අවුවේ ඉන්න ඕන, ක්‍රීඩා කරපු වගේම මහන්සි වෙන්න ඕන. හැබැයි මම දැනගත්තා මේකෙන් කිසිම ප්‍රශංසාවක් නම් ලැබෙන ස්ථානයක් නෙමෙයි. මොකද ක්‍රීඩකයන් හොඳ වුණොත් කෝච් හොඳයි. මට මතකයි වර්ල්ඩ් කප් එක දින්නම හොඳම කෝච් වෙනවා ඒ කෝච් කරපු එක. නැත්තම් ඒ ආව එළියට යනවා. මම ඒ ඔක්කොම චැලෙන්ජස් දැනගෙන මම හිතුවා කෝච් කරනවා නම් ක්‍රීඩා කරා වගේ නෙමෙයි. අනිවාර්යයෙන්ම එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕන. ඊට ඉස්සෙල්ලා කෝචින් ලෙවල් 1 ඒ කියන්නේ තියෙනවා එක්සෑම්ස් තියෙනවා. ඒක කරන්න ඕන. ඒව ඉගෙන ගන්න ඕන කියන එක. මම ලෙවල් 1, ලෙවල් 2, ලෙවල් 3 ඕස්ට්‍රේලියා වයින් මට ක්වොලිෆයි වෙන්න පුළුවන් වුණා. ඊට පස්සේ අවුරුදු 4ක් මම ක්ලබ් එකේ මට අවස්ථාව ලැබුණා ක්ලබ් එක කෝච් කරන්න හෝල්ස් ක්‍රීඩා සමාජයේ. අවුරුදු 4මාරක් එතන හිටියා. ඊට පස්සේ තමයි මට අවස්ථාව ලැබෙන්නේ ඒ ටීම් එකේ. ඉතින් ඒ ටීම් එකේදී මම කෝච් කරා මම අවුරුදු 6මාරක් විතර. ඉතින් ට්‍රෙක්ස් කිව්වා වගේ ගොඩාක් චැලෙන්ජස් තිබුණා. ගොඩාක් මේ වෙනකොට ප්ලේයර්ස්ලා 90කට ප්‍රමාණයක් අද වෙනකොට මගේ කෝච් කරන කාලේදී දැන් ඉන්න කණ්ඩායමෙත් ඉන්නවා. මම හිතන්නේ අපි ඒ ගත්තොත් 30ක් ගත්තොත් මම හිතන්නේ දැන් සංජීතේ මම 25කට වඩා මම මගේ ඒ ටීම් කෝච් කරනකොට හිටපු ප්ලේයර්ස්ලා මම ඒක ගැන ගොඩාක් ආඩම්බර වෙනවා. අද වෙනකොට ඒක ඉන්න එක. නමුත් අවාසනාවට මම මේකෙන් මට එළියට යන්න වෙනවා. මේ කෝචින් වලින් අයින් වෙනවා. ඒක ගැන මම ඇත්තට කතා කරන්න කැමති නෑ. නමුත් මට දෙන්න පුළුවන් උපරිම මම දුන්නා. මම ගොඩාක් සතුටුයි අද ක්‍රීඩකයන් මම කෝච් කරපු අය ක්‍රීඩා කරන එක ගැන. මෑත කණ්ඩායමේ ඔබ දකින හොඳම කඩළු රකින්න කවුද? මම දන්නවා ඔබ දන්නවා අපි ජාතික කණ්ඩායම නොයෙකුත් ක්‍රීඩකින් භාවිතා කරලා තියෙනවා කඩළු රකින්න ඇටියට මෑත කාලේදී. නිරෝෂන් දික්වැල්ල, කුසල් ජනිත් පෙරේරා, දිනේෂ් චන්දිමාල් වැනි ක්‍රීඩකින්. මේ අතරින් ඔබ දකින සුවිශේෂම කඩළු රකින්න කවුද? මම හිතන්නේ මම ඇත්තටම දික්වැල්ල ගැන හොඳ කඩළු රකින්නේ. දිනේෂ් චන්දිමාලුයි එයාත් අතර බැලුවොත් මම හිතන්නේ දෙන්නම එක හා සමාන. නමුත් දික්වැල්ලට අවස්ථාවල් ගොඩාක් ලැබුණ නිසා මම හිතන්නේ ඔහු ගොඩක් ඉදිරියෙන් හිටියා. නමුත් ඔහුගේ එකම මේ ඔහුගේ කොන්සන්ට්‍රේෂන් ගැන මට හැම වෙලෙම චකිතය කියන්නේ ක්වෙස්චන් මාක් එකක් තිබුණා. ඒක තමයි මම හිතන්නේ ඔහුගේ පසුබෑම. නමුත් මම ගත්තොත් හොඳම එක්කෙනා කවුද කියලා කියන එක මට හිතන අසාධාරණයි. මොකද ඒක හැම මැච් එකේම හැම බෝලයක්ම එක වෙනස්. ගත්ත කඩළු ප්‍රමාණය ලබාගත්ත කැචස් වත් ස්ටම්පුත් නෙමෙයි හොඳ ක්‍රිකට් කීපර් කෙනෙක් වෙන්න. ඔහුගේ ඕවරෝල් ඔහුගේ කණ්ඩායමට ලැබෙන දේන් තමයි මේ නැති මං
අසාධාරණයි මෙයාට වඩා මෙයා හොඳයි කියන එක. නමුත් ඔය පුදුම වෙනවද දික්වැල්ල ලෝකුසලන කණ්ඩායම නැති එක? අතර පුදුම වෙන්නේත් නැහැ මොකද අන්තිම කාලේදී ඔහු Welcome back to SLC grounds. We are about to commence the game between Kalutara Town Club and Bloomfield CNAC. Welcome back to SLC grounds for the game, continuation of the game between Kalutara TC and Bloomfield CNAC. Well, at the beginning, Kalutara won the toss and decided to bat first. And they were 45 for 3 in 9.1 overs when rain interfered. And now Bloomfield has been set out a target of 53 runs to get in 8 overs under the Duckworth-Lewis system. So the game will commence in a couple of moments. And Bloomfield needing 53 runs to get in 8 overs. Well, as I say, good evening to Indushan. Indushan, it will be an interesting game. 8 overs game, 53 runs to get. Of course, you have nothing to lose, especially after the rain interrupted break, and they know they have 8 overs, 53 to get. And they have 10 wickets in hand, so they will obviously go for some big hits in the beginning, and hopefully if they can chase this down, they win the game. Yes, definitely. There you see the scoreboard of the SSC. That was Kalutara Town Club getting 45 runs, and there you see the covers being brought in. 45 runs, a score of 9.1 overs. We should appreciate the ground staff for covering it quickly and making this play available for us after the rain. And it was very unfortunate, the same area towards the scoreboard area, there was a bit of a dampness in the field, and the ground staff had to do some quick repairs on that. And now the game is about to commence, and the target set is 53 runs to get in 8 overs. So Bloomfield will be chasing that target. They will be, and as you can see in the screen, how much hard work has been put in to make sure the play is commencing. And after this, and we should be thankful for their hard work. Take a moment to appreciate the ground staff for what they have done to us today, and what they have been doing for a long time. And of course, both teams have agreed to play. That is also a very important thing. Of course, that's excellent sportsmanship to begin with, because they understand that the game is got interrupted by rain, but they still stood up and they agreed to play. So finally we have some cricket. That's exciting news. So that's the Kalutara Town Club team taking the field, and the Bloomfield batsman also has followed up quickly. Let's hope the light will keep on like this for the next 8 overs. We have a good amount of sunlight here at the moment. And we need to remind the power plays will be limited to 2 overs in the 8 over innings of the second innings. Yes, there's Johan Chanuka. He's the bowler. I would say the batsman. Seems to be having a pretty decent strike rate. So, as you said, the power play will be for 2 overs. 3 bowlers will be permitted to bowl 2 overs each. And that Inchika Sirivardhana, the town council, Kalutara Town Council team captain, is Right to see him leading from the front. He's bowling the first over because that's going to set the tone. Here comes the first ball. It's a wide. It's going down the leg side. Well, in T20 cricket, anything down the leg side will be called as a wide.
So Bloomfield gets off the mark. This time it's swept away, also down the leg side, but nicely connected, going towards the boundary. So that's the first boundary coming on the first legal delivery, and that's the ideal start they could have been imagined. You see the replay of that. Again down the leg side, swept nicely between short mid-wicket and square leg. So that is Johan Chanuka. He's on 4 and Bloomfield score moving on to 5. Remember, 53 runs needed to win this game in 8 overs. That's the target Bloomfield is chasing at. They have taken a quick run. The intention is very straight. They want to score as much as possible, as quick as possible. There is Ramesh Nirmanta. Put away towards the third man area, gets a single. Inchakasi Rewardana bowling the first over. He's given away 7 runs in 3 deliveries. Fourth ball comes, tries to cut it. No runs. Well, it's an interesting field where you have a short third man, a cover point, an extra cover, mid off fairly down. There is a mid Offside on. is quite packed, and I think they are not giving any width or any room for the batsman to do something. So they need to advance down the track or try something different. That one down the leg side, an appeal for an LPW. We'll have to wait and see the umpires. No, it's off the bat. That seems to be there's an edge. So that's the end of the first over. Bloomfield 8 for no loss. So it's Tharindu Sirivardhana coming in from the far end. Surprisingly, they went with another slower bowler in the second over. Spinner started off. Yeah, they're trying to, because of the wicket being a bit slow, trying to slow the pace of the delivery. So Tharindu Sirivardhana will be bowling to Johan Chanuka, who is on 6. Bloomfield needing 53 runs to win this game of 8 overs under the Duckworth-Lewis system. Tharindu Sirivardhana statistics, 4 matches. And he's given out the first ball. He draws the blood in the first ball. He bowled in the second over. And that's Johan who got dismissed. He's just walking away slowly. Look at the replay. Well, that was straight in front. Umpire Lyndon Hannibal didn't have any hesitation in ruling him out. Rather, it was umpire Deepal Gunawardena. So Johan Chanuka, LPW to Tharindu Sirivardhana for 6. He faced 6 deliveries. And Bloomfield 8 for 1 after 1.1 overs.
So it's Hasita Pereira, the new batsman in, right-hand batsman, facing to Tharindu Sirivardhana, who drew first blood in the Bloomfield innings. That was a straight delivery, very straight, plumb in front. That was plumb. He used his experience to bowl wicket to wicket. Another good delivery by Tharindu Sirivardhana. Bowling pretty straight. You see Hasita Pereira, 2 matches, 10 runs, average of 5. To me, Tharindu Sirivardhana looks like a slow medium bowler. Exactly, but the line and the length he's bowling, it's wicket to wicket, not allowing the batsman to do anything normal. This time he tried to sweep it, get holds of it, but good bit of fielding there by the short fine leg fielder. Just a single. Takes Bloomfield's score on to 9. 9 for the loss of 1 wicket. This brings Ramesh Nimantha on to strike. That's another good delivery, pushed on the They're offside. taking a quick single. I think the batsmen are thinking, because when you can't hit every ball for 4, better to run some singles and let's stick the scoreboard moving. So that's easy for them, because when they get loose deliveries, they can put away. Yeah, that's exactly what they got to do. Stroke the ball here and there and look for the singles and get on to the looser delivery. Get a couple of boundaries here and there. Not much of a bigger target. 53 runs needed in 8 overs, and that's the end of the second over. Bloomfield 11 for 1. So that's the end of the power play. 2 overs been completed. Just 11 runs scored by Bloomfield. There's a change in the bowling. We are getting Dilshan Mendes coming into attack. So Kalutara Town Council captain taking himself off and bringing in Dilshan Mendes. You see his 3 matches, got 3 wickets. Economy rate has been quite good at 4.25. Best being 2 for 17. Another very experienced campaigner. You must be really wanting him to put up another good performance. If we can curtail the run rate to 4.25 his economy rate, that would be a good performance for him. Definitely, because that will put a lot of pressure back on the batting team, and the batters might really try to do something really different, and that's where they give chances, and the fielding team need to capitalize them. Well, just see, Bloomfield needing 41 runs of 34 deliveries. Just work your singles and then get that odd boundary here and there. Then you will reach the target quite easily. You need not go for any rash strokes. Just try to get your singles. They must be going with this runner ball approach for some time, so then they can, once they consolidate for a reasonable amount of runs, so then they can free their arms and break the shackles. Yeah, must be a plan of to bat the first 5 overs, get yourself in, and then the next 3 overs you can play your shots. There's a misfield there, and these kind of things not going to help you, because you are defending a very small target on this Duckworth-Lewis method. Fielding need to be on the money, spot on.
Oh, that's a good delivery. That one kept low a bit. Dilshan Mendes completes the over. That's 3 overs done. Bloomfield 16 for 1. Oh. One more delivery to go in that over. That swung away on the leg side, going towards the mid-wicket boundary. There is a long chase. Batsmen get 2. And a bit of an overthrow. But still, they couldn't get any runs into that. So 2 more runs in that. And the score moves on to 17. So it's 17 for 1 after 3 overs. So it's Tharindu Siriwardena who bowled a very good over, got the wicket and gave away 3 runs in the first over. He's going to continue. And he'll be bowling to Ramesh Nimantha, who is on 3. Nimantha has not had much of strike in the sun, just 3 deliveries he has faced. Yeah, out of 3 overs, only 3 deliveries. That's a very strange position to be. He came as an opener, so that's interesting. Got 3 singles in those 3 deliveries. And that's it, given out. Again, that's another LBW. So Tharindu Siriwardena strikes again. So that's the end of Ramesh Nimantha. It's also another straight delivery. An umpire didn't have any hesitation on raising the finger. So Bloomfield losing their second wicket at the score at 17. So Bloomfield 17 for 2. So this brings in the Bloomfield captain, Madhava Varnapura. He's coming into bat. Bloomfield at 17 for 2 after 3.1 overs. Needing 53 to win of 8 overs. They're quite in a spot of bother at this level because they didn't want to lose another wicket. But still, like, they only have another 4.5 overs and they have to score. This is Madhava Varnapura. Average of 20.38, strike rate of 111.57, 530 runs of 36 matches. Quite a number of matches he has played, best being 55. Madhava Varnapura, Bloomfield captain. That one he cuts it, but straight into the hands of the cover point fielder. That was a loose delivery and he was lucky enough that that didn't go for 4. And this is the reply of the wicket. Then again, this time just pushed on the offside. The batsman taking very quick singles. That's exactly what they got to do at this stage. Get the singles. Look for the big hits later. Bloomfield 18 for 2. Needing another 35 runs to win of 27 deliveries. Another run being taken. Tharindu Siriwardena has bowled quite well
1.4 overs, still just 5 runs given away. Got both the wickets that has fallen up to now. This time nicely stroked away towards the extra cover boundary. It's still a single there. Takes the score on to 20. Now the runner ball equation to win became 33 runs in 25 balls. That's nicely put away this time. The fielders too were quite quick into it. Just a single. End of over number 4. Bloomfield 21 for 2. ලකුණු 21යි කඩලු 2යි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම පන්දු 24ක් තුලදී ලකුණු 32ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා වර්ෂාව නිසා තරගයේ පන්දු ආර ගණන අඩු කිරීමකට ලක් කළා ඒ වගේම දැවිගේ කඩලු ගණන සලකා පළමුව ඉනිමේ ලකුණු සංශෝධනය කළා ඉලක්කය සංශෝධනය කළා ඒ අනුව ලකුණු 53ක ඉලක්කයක් තමයි හිමි වී තිබෙන්නේ බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට. ඉතින් ඔවුන්ගේ පළමු කඩලු දෙක දැවි ගොස් තිබෙනවා. හොඳ පන්දු යැවීමක ඉන්නේ කළුතර කණ්ඩායම. සචින් මොන වගේ තත්ත්වයක් උදා වෙයිද? ඔව් අසංක බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට තරම් අභියෝගාත්මක ඉලක්කයක් නෙමෙයි තිබෙන්නේ විශේෂයෙන් ඔවුන්ගේ කඩලු දෙකක් බිඳ වැටි තිබෙනවා කෙසේ නමුත් එය තමයි ඔවුන්ට දැන් තරමක අභියෝගයක් බවට පත් වී තිබෙන්නේ. කෙසේ නමුත් මාධව වර්ණපුර ඔවුන්ගේ නායකයා ඒ වගේම අත්දැකීම් බහුලම ක්‍රීඩකයා දැන් කඩුල්ලේ රැඳී සිටින්නේ. දෙවන ලකුණට උත්සාහයක් නමුත් එක් ලකුණකින් සෑහීමකට පත්වන්නට සිදුවනවා. අපිට හොඳ තරගයක් දැක බලා ගැනීමට හැකියාව ලැබේ අනිවාර්යයෙන්ම. මොකද කළුතර කණ්ඩායමත් ඉතාමත් හොඳින් පන්දුවේම සිදු කළා. නමුත් තරිඳු සිරිවර්ධනගේ නියමිත පන්දු වාර දෙක ක්‍රියාත්මක කර අවසන්. ඉතින් ඔහු තමයි කඩලු දෙකම දවාගත්තේ මේ දක්වා. හොඳ පන්දුවක් ඩිල්ෂන් පන්දු යවමින් සිටින්නේ. යම් කිසි පිළිමක් තියෙනවා තනතිරෝ මත. ඒ වගේම දෝලනයක් තිබුණා අප දුටුවා තරිඳු පන්දු යවන විට යම් කිසි පසු දෝලනයක්. සෑහෙන පසුව තමයි මේ දෝලනය සිදු වුණේ පිටිකරු අසලදී. ඒ නිසා තරම් පහසුනේ නැහැ පන්දුවට පහර දෙන්නට. මාධව වර්ණපුරගේ අත්දැකීම් අතිශයින්ම වැදගත් වේවි තරගයේ ජයග්‍රහණය කරන්නට බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට සාර්ථක ලකුණු දෙකක් නැවතත්. ඔව් අනිවාර්යයෙන්ම අසංක ඔහු ලොකු ප්‍රහාරයන් කරා යන්නේ නැහැ. ක්‍රීඩකයන් නොමැති කලාප වලට සෙමින් පන්දුව තල්ලු කර හරිමින් ඔවුන්ට අන්තයන් හුවමාරු කර ගැනීමට හැකි පරාසයක් දක්වා පන්දුව තල්ලු කර හරිනවා. ඉතින් පහසුවෙන්ම ලකුණු දෙකක් ලබා ගන්නවා. පන්දුව 21කදී තවත් ලකුණු 29ක් පමණයි අවශ්‍ය වන්නේ. 20 තරග රටාවක නම් මෙය හඹා යාමට හැකි ලකුණු පුවරුවක්. නමුත් ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ ඉතාමත් අවිනිශ්චිත ක්‍රීඩාවක්. එක් පන්දුවකින් නැත්නම් පන්දු වාරයකින් තරගයක් සම්පූර්ණයෙන්ම කන පිට හැරෙන්නට පුළුවන්. තවත් එක් ලකුණක්. ඔව් අවිනිශ්චිත භාවය මෙවැනි අඩු ලකුණු තරඟවලදී අතිශයින්ම වැදගත් කාරණයක්. සාමාන්‍යයෙන් නූතන ක්‍රිකට් වලදී මෙවන් අඩු ලකුණු ඉලක්කයන් තියෙද්දි හොඳම දේ තමයි පළමු පවර් ප්ලේ අවස්ථාවේ Tamanට හැකි උපරිමයෙන් ලකුණු රැස් කිරීම, සම්පූර්ණයෙන්ම පීඩනය පන්දු යවන කණ්ඩායමට එල්ල කිරීම. නමුත් බ්ලූම්ෆීල්ඩ් ආරම්භක පිතිකරුවන්ට ඒ කිරීමට හැකි වුණේ නැහැ. ඉතින් මාධව වර්ණපුරට සහ හසිත පෙරේරාට සිදු වී තිබෙනවා සෙමෙන් ඉනිම ගොඩ නගන්නට. තවත් ලකුණු 27ක් අවශ්‍යයි පන්දු 19ක් තුලදී. ඔව් හසිත පෙරේරා කියන්නේ සාමාන්‍යයෙන් බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ පසුපෙළ ක්‍රීඩා කරන ක්‍රීඩකෙක්. නමුත් ඔහු අද දිනේදී පිතිකරණයේ ඉදිරියෙන්ම ක්‍රීඩා කරනවා. එවරා ඉදිරියට පැන පහරක් එල්ල කරනවා. ලකුණු දෙකකට අවසර ලැබෙන්නේ නැහැ. ඉක්මනින්ම පන්දු යවන්නාට බාර කරනවා. පන්දු වාර 5ක් අවසන් ලකුණු 27යි කඩලු 2යි.
ලකුණු 27යි කඩලු 2යි පන්දුවාර 8ක් තුල ලකුණු 53ක ඉලක්කයක් හඹා යා යුතුයි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම. ජනිදු ඉඳුවර කැඳවා තිබෙනවා නවක පන්දු යවන්නා ලෙස 6 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා. මීට වසර දෙකකට පෙර ඔහු පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලය නායකයා ලෙස ක්‍රීඩා කළා. දක්ෂ තුන්නිරියව ක්‍රීඩකයෙක්. තාමත් හොඳින් පන්දුව දෝලනය කිරීමට හැකි ක්‍රීඩකයෙක්. තීරණාත්මක තැනක තරගයේ තිබෙන්නේ කඩුල්ලක් දෙකක් සම්පූර්ණයෙන්ම පීඩනය බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමටත් 4 පහරක් 6 පහරක් සම්පූර්ණයෙන්ම පීඩනය කළුතර කණ්ඩායමටත් පැටවීමට හැකි තැනක අප ඉන්නේ. ඉතින් ඔබ ඊටාම ආශක්තව බලා සිටිනවා කියලා අපි හිතනවා. මේ තරගය අපි දකින්නේ ජනිදු ඉනුවරගේ ලකුණු දත්තයන් ලකුණු 26ට කඩුළු දෙකක් දවාගෙන තිබෙනවා. එක් තරගයකදී තවමත් වයස අවුරුදු 22ක ක්‍රීඩකෙක්. මේ තරගයේදී ඔහුගේ ප්‍රමුඛ කාර්ය ලකුණු නැවත්වා ගැනීම. අනිවාර්යයෙන්ම සංක ජනිදුට මේ පන්දුවාරය තුල නිලකුණු පන්දු 3ක් 4ක් ක්‍රියාත්මක කිරීමට හැකියාව ලැබුණොත් එය ඉතාමත් වටිනවා. මේ අවස්ථාවේදී කළුතර කණ්ඩායම වෙනුවෙන් විශාර ප්‍රනාන්දු තමයි මේ අවස්ථාවේදී කඩළු රැකීමේ කාර්ය නිරත වෙමින් සිටින්නේ කළුතර නාගරික කණ්ඩායම වෙනුවෙන්. පන්දු 18කදී ලකුණු 26ක් අවශ්‍යයි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට මේ තරගයේ ජයග්‍රහණය කිරීමට ඩක්වස් සහල විස්නයයට අනුව. උඩ පන්දුවකට ආසන්න අවස්ථාවක්. නමුත් මෙවැනි අවස්ථාවක එවැනි ආකාරයේ උඩ පන්දු නියමාකාරයෙන් රැකගත යුතුයි. මෙවැනි දේ අත්හැරීමෙන් තරගය ඔවී කණ්ඩායමෙන් ඉවතට යන්නට පුළුවන්. වඩු ලකුණු තරගයක් ඉතින් භාග අවස්ථාවන් පූර්ණ අවස්ථාවන් බවට පත් කර ගැනීම ඔබ සතු කාර්යයක්. තරගයේ තීරණයට ප්‍රබල බලපෑමක් එල්ල කරනවා මේ දවා ගැනීම. ලබාගත යුතුව තිබුණු උඩ පන්දුවක්. කෙසේ නමුත් අපහසු උඩ පන්දුවක් ක්‍රීඩකයාට අසාධාරණයක් වන්නටත් බැහැ අපට. නැවතත් ඉහළින්ම පන්දුව උඩ පන්දුවක් අහිමි වූ කඩුල්ල දවා ගන්නවා ජනිදු තමන්ගේ මීළඟ පන්දුවෙන්. ඒ වගේම අවශ්‍යම කඩුල්ල මාධව වර්ණපුරගේ කඩුල්ලයි දැවියන්නේ පීඩනය බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට. ඔව් ජනිදු ඉනුවර ඔහුගේ සැලැස්ම නිසියාකාරවම ක්‍රියාත්මක කළා. පිතිකරුවාව වැඩි කියන්නේ ඔහුගේ සවිමත් භාවයෙන් ඉවතට ගෙනිච්ච විශේෂයෙන් පායින්න පිටින්නට එපිටින් තමයි පන්දු පතිත කළේ. මාධව වර්ණපුර ලොකු පහරකට ගියා. නමුත් ඔහුගේ සවිමත් පිත්තේ සවිමත් කොටසේ නෙමේ පන්දුව වැදුනේ. ඉතින් මාධවට ඔහුගේ කඩුල්ල පූජා කිරීමට සිදු වුණා. ලකුණු 8කට මාධව පිටියේ නිවතට බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම ලකුණු 29 කඩලු 3යි. නවක පිතිකරුවා ප්‍රශාන්ත් වික්‍රමසිංහ කළුරු රකින්න පිතිකරුවෙක්. දැන් අසංක ජනිදුගේ සැලැස්ම අපිට තරමක් දුරට පැහැදිලි. වයිඩ් යෝකස් පන්දු තමයි ඔහු ක්‍රියාත්මක කිරීමට දැන් සැලසුම් කරමින් සිටින්නේ. අපිට පෙනුණා නිමවුණු පන්දු දෙකම වයිඩ් යෝකස් පන්දු තමයි ඔහු යොමු කළේ. කඩුල්ලේ මන්දගාමී ස්වභාවයක් තිබෙනවා. පළමු තරගයත් ක්‍රියාත්මක වූ කඩුල්ල තමයි මේ තරගයේදී ක්‍රියාත්මක වන්නේ. ඉතින් යම් කිසි වාසියක් තිබෙනවා පන්දු රකින්න පිළට. අඩු ලකුණු තරගයක් වුණත් කඩුළු වැටීම අතින් බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට ලොකු පීඩනයක් තිබෙනවා. වේගය අඩාල කරන ලද පන්දුවක්. ඉතාම හොඳ පන්දුවක්. ගෝනේ පාවීමක් දැක ගන්නට ලැබුණා. මා පන්දුවාරයේ ආරම්භයේදීත් පැවසුවා ජනිදු ඉනුවර කියන්නේ දක්ෂ ක්‍රීඩකයෙක්, දක්ෂ තුනිරියව ක්‍රීඩකයෙක්. සැබවින්ම ඔහුට පන්දුව දෙපසටම දෝලනය කිරීමේ හැකියාව තිබෙනවා. විශේෂයෙන් නව පන්දුව. පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයෙන් බිහිවුණු දක්ෂ තුන්නිරියව ක්‍රීඩකයෙක්. ඔහු නායකත්වයක් දැරුවා. ඒ වගේම ඔහුගේ කණ්ඩායම දෙවන පෙළ පාසල් ක්‍රිකට් තරඟාවලියේ ශූරතාවය කරා මෙහෙයවීමට සමත් වුණා. ඉදිරියට පැමිණියා නමුත් හැකියාවක් නැහැ. තත්වය කෙමෙන් පීඩනකාරී වනවා බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට. පන්දු 14කදී ලකුණු 24ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා. හසිත සහ ප්‍රශාන්ත් කුමක් සිදු කරයිද? එය තමයි ප්‍රශ්නය. දැන් ජනිදු මේ පන්දුවාරයේදී නිලකුණු පන්දු 4ක් දැනටමත් ක්‍රියාත්මක කර තිබෙනවා.
කඩුල්ලක් දවා ගැනීමටත් හැකියාව ලැබුණා ඔහුට. එවර නම් අවස්ථාවක් නෑ. එවර හසිතකින් දැවන්ත 6 පහරක්. ජනිදු ඉනුවරට නිසි ප්‍රහාරය දියත් කරන අවස්ථාවේදී හසිත යනුවර නැවතත් බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම යම් ආකාරයක සහනයක් ලබා ගන්නවා. ඒ 6 පහරත් සමගම අවශ්‍යව තිබූ පහරක් ලකුණු 6ක් අත්‍යවශ්‍යම මොහොතේදී අප කතා කළා සචින්. පහරකින් හෝ කඩුල්ලකින් තරගය වෙනස් වීමේ තැනක අපි ඉන්නේ කියලා. ඉතින් ඉතාම හොඳයි මේ පහර. ඉතාම වාසිදායකයි. තවත් ලකුණු 18යි පන්දු 13කදී. පන්දුවත් පිත්තත් අතර ඉතාමත් උණුසුම් සටන්කාරී අවස්ථාවක් දැන් නිර්මාණය වෙමින් පවතින්නේ. ඉතින් ඉතාමත් හොඳ තරගයක් දැක බලාගෙන අපට හැකියාව ලැබෙයි. පන්දු වාර 6ක් අවසන් ලකුණු 35යි කඩලු 3යි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම. ලකුණු 35යි කඩලු 3යි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම තවත් පන්දු වාර දෙකක් ඉතිරිව තිබෙනවා මේ තරගයේ අවසන් වීමට. ඔවුන් හඹා යන්නේ ලකුණු 53ක ඉලක්කයක් ඩක්වස් සහ ලුවිස් න්‍යායට අනුව. පෙර පන්දු වාරය ඉතාමත් විචිත්‍රවත් පන්දු වාරයක් බවට පත් වුණා මේ තරගයේ. ලකුණු 8යි එක් කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණා ජනිදු ඉනුවර. දැන් පන්දු යැවීමේ වෙනසක් සිදු කරමින් නැවතත් ඉන්ෂක සිරිවර්ධන වමත් දඟ පන්දු යවන්නා ඔහුගේ නායකත්වයේ වගකීම ඉටු කිරීම සඳහා පැමිණෙනවා. රිවර්සි පහරට උත්සාහය හොඳ ඉල්ලීමක් දැවියාමක් මේ මොහොතේදී. ඒ කඩුල්ල කළුතර කණ්ඩායමටයි දැවියන්නේ. සිව්වැනි කඩුල්ල බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ ඉතාම අඥානවත් පහරක්. සැබවින් මසංක එල්ල නොකළ යුතු පහරක් මේ අවස්ථාව හැටියට. මොකද කඩලු බිඳ වැටෙන්න ඔවුන්ගේ පීඩනය ඔවුන් සතු වෙන පීඩනය වැඩි වෙනවා. ඒ අවස්ථාවේදී නම් ඉතාමත් පහසු තීරණයක් විනිසුරු ලින්ඩන් හැනිබල්ට. රිවර්ස් ස්වීප් පහරකට උත්සාහ කළේ ප්‍රශාන්ත් වික්‍රමසිංහ. නමුත් ඔහුගේ ප්‍රහාරය අසාර්ථකයි. ඔහු පළමු පන්දුවෙන්ම පිටියේ නිවතට. බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම ඉතාමත් අසීරු අඩියක ලකුණු 35යි කඩලු 4යි. අසංක මෙතැන් සිට මේ ක්‍රීඩකීන් බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ ක්‍රීඩකීන් ඒ වගේම කළුතර කණ්ඩායමේ ක්‍රීඩකීන් මනසින් නැත්තම් මොළය හොඳට පාවිච්චි කරලා ක්‍රීඩා කළ යුතුමයි. මොකද අඩු ලකුණු තරගයක් අඩු පන්දු වාර ප්‍රමාණයක් තිබෙන්නේ. තරගයේ ෂණයෙන් වෙනස් වීමට පුළුවන්. ඒ නිසා හොඳට මොළය පාවිච්චි කරලා සෙල්ලම් කරන කණ්ඩායම අනිවාර්යයෙන්ම තරගය ජයග්‍රහණය කරනවා. අපි මෑත කාලිනව ටිකක් වැඩිපුර කතා කරනවා ශ්‍රී ලංකා අන්තර් සමාජ පිටියේ මැච් සෙන්ස් තිබෙන පිතිකරුවන්. තරග බුද්ධිය ක්‍රිකට් බුද්ධිය තිබෙන පිතිකරුවන් ඉන්නවද නැද්ද කියන කාරණය ගැන. ඉතින් මේ හොඳ අවශ්‍ය 6 පහර ලබාගෙනයි තිබුණේ. නවක පිතිකරු පළමු පන්දුව ඔහුට කිසිම පීඩනයක් නැහැ. 1 ලකුණක් ලබාගෙන අනිකුත් පිතිකරුවාට අවස්ථාව ලබා දෙන්නට තිබුණා. දැන් ඔහු දැවි ගිය ආකාරයෙන් නවක පිතිකරුට පන්දුව පිළිගන්නට සිදු වෙලා තිබෙනවා. ඉතින් පීඩනය ඔහු අතේ තිබෙන්නේ. අශාන් ප්‍රනන්දු තමයි නවක පිතිකරුවා. නමුත් දැන් බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම ඔවුන් සතුව නොතිබුණු පීඩනයක් ඔවුන්ගේ කර මතට ලබාගෙන තිබෙන්නේ මේ අවස්ථාවේදී. තාමත් තීරණාත්මක අවස්ථාවක තිබෙන්නේ මේ තරගය. අශාන් ප්‍රනන්දු නවක පිතිකරුවා. නැවතත් රිවර්ස් ස්වීප් පහරට උත්සාහය. මම දන්නේ නැහැ පිතිකරුවන්ගේ පහසු පහරක්ද මේ කියලා. උන්ට පුරුදු පහරක්ද කියලා. පුරුදු පහරක් නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් මෙවැනි අවස්ථාවකදී කඩුල්ලක් දැවී යාම ඉතාමත්ම භයානක පීඩනයක් ඔබ වෙත පටවන අවස්ථාවක් වන්නට පුළුවන්. දැන් අසංක බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට පන්දු 9කදී ලකුණු 16ක් අවශ්‍යයි. දැන් පීඩනය ඔවුන්ගේ පැත්තට ගොස් හමාරයි. දැන් ඔවුන්ගේ අතේ තිබෙන්නේ අවසන් පන්දු වාරයේදී අප ලකුණු කීයක් පසු කළ යුතුද කියන තීරණය.
ඉතාමත් ආසන්න අවස්ථාවක් දුවද්දී දවා ගැනීමට නමුත් පිතිකරුවන් දෙදෙනා අවාසනාවන්තයි. ලකුණකට අවසර ලැබෙනවා. ඉක්මන් ලකුණු කිහිපයක් වාර්තා නොකරොත් අවසන් පන්දුවාරයේදී ලකුණු 15කට වැඩි ලකුණු සංඛ්‍යාවක් හඹයන්ට සිදු වෙයි. විශාල පාරකට උත්සාහය පන්දුව ඉහළ නගිනවා. උඩ පන්දුවට ක්‍රීඩකෙක් පැමිණෙනවා. නමුත් උඩ පන්දුවක් නොවේයි. නැවත පන්දුව බාර දෙද්දී ලකුණු 2ක්. ඒ අවස්ථාවේදී තාරිදු සිරිවර්ධනට පන්දුවට එක්වරම ඒමට අවස්ථාවක් ලැබුණේ නැහැ. කෙසේ නමුත් මේ තරගයේ ක්‍රමයෙන් උණුසුම් ස්වභාවයක් ගන්න ආකාරයක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. SSC ක්‍රීඩාංගණයේදී මේ තරගය ක්‍රියාත්මක වන්නේ. පන්දු 7යි ලකුණු 13යි. බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට මේ ඉලක්කය හඹා යාමට අවස්ථාවක් ලැබෙයිද? හසිත දැවැන්ත පහරකට යන්නේ නමුත් සාර්ථක වන්නේ නැහැ. අතිරේක ලකුණක් ඔවුන්ගේ ලකුණු සටහනට එක්කාසු වෙනවා. ඒත් සමගින් පන්දුවාරය අවසන් පන්දුවාරයට තවත් ලකුණු 12ක් ලබා ගැනීමට අවශ්‍යයි. ඉතාමත් තීරණාත්මක පන්දුවාරයක්. පිටත් පන්දුවත් අතර හොඳ සටනක් අපට දැක බලා ගැනීමට හැකියාව ලැබෙයි. පන්දුවාර 7ක් අවසන් ලකුණු 41යි කඩලු 4යි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම. සංක තරගයේ තීරණාත්මකම පන්දුවාරය ක්‍රියාත්මක කිරීමේ වගකීම ඉන්ෂක සිරිවර්ධන විසින් ලබා දී තිබෙන්නේ ජානිදු ඉනුවරට. ඔහු නිමවුණු පන්දුවාරයේදී කඩුල්ලක් සමග ලකුණු 8ක් ලබා දීමට සමත් වුණා. 4 පහරවල් 3ක් 6 පහරවල් 2ක් එකේ ලකුණු වලින් නම් මේ ජයග්‍රහණය ලබන්නට බැහැ. ලකුණු දෙකේ අවස්ථාවන් 6ක්. අපි බලමු කෙසේ මේ තරගය අවසන් කරයිද කියලා. මෙන්න ප්‍රසාද අවස්ථාවක්, බෝනස් අවස්ථාවක්, වයිට් පන්දුවක්. ඉතින් ජනිදුත් Tamanගේ පීඩනය කල්පනාකාරීව පාලනය කරගෙන අවසන් පන්දු කිහිපය යවිය යුතු වෙනවා. ලකුණු 12ක උට තිබුණා, දැන් ලකුණු 11යි තියෙන්නේ. නමුත් පීඩනය කළමනාකරණය කර ගැනීම ඔහුට භාර කාර්යයක්. ඒ වගේම පිතිකරුටත් විශාල පීඩනයක් ඇති. අපට නම් ඊටම රසවත් අවස්ථාවක් සචින්. ඉතාමත් උණුසුම් අවස්ථාවක්. ඒ අනුව බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ තවත් කඩුල්ලක් මෙසේ අහිමි යනවා. ඒ අනුව ජනිදු ඉනුවර ක්‍රියාත්මකයි. අත්‍යවශ්‍යම කඩුල්ලක් අත්‍යවශ්‍යම මොහොතකදී දවා ගැනීමට සමත් වෙනවා. ඒ අනුව හසිත පෙරේරා පිටියේ නිවතර ලකුණු 20කට. ඒ අනුව මේ තරගය තව දුරටත් උණුසුම් වෙනවා. ඉතාමත් පහසු අවස්ථාවක්. ඒ අවස්ථාවේදී විනිසුරු පහසුවෙන්ම මේ තීරණය ලබා දෙනවා. දැවියන්නේ හසිත ලකුණු 20ක් ලබා ගත්තා පන්දු 21කදී. ඉතාම තීරණාත්මක අන්තයක අප සිටින්නේ. ලකුණු 42යි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම කඩුළු 5ක් දැවි ජයග්‍රහණයට තවත් ලකුණු 11ක් අවශ්‍යයි පන්දු 5කදී. අසංක ක්‍රීඩාවේ බුද්ධිය ඉතාමත් හොඳින් ජනිදු ඉනුවර මේ අවස්ථාවේදී භාවිතා කළා. පළමු පන්දුව වයිට් ජෝකර් පන්දුවක් ලෙස ක්‍රියාත්මක කරා. නමුත් අසාර්ථකයි වයිට් පන්දුවක්. නමුත් ඉන් පසු පන්දුව කෙලින්ම කඩුල්ල වෙත යොමු කළා. බුද්ධිය පාවිච්චි කරමින් පිතිකරුට කිසිම සමාවක් නැහැ. ඔහු සූදානම් වී සිටියේ වයිට් ජෝකර් පන්දුවකට ප්‍රහාරයක් දියත් කිරීමට. නමුත් ජනිදු ඉනුවර ඔහුගේ ක්‍රීඩා බුද්ධිය හරි අවස්ථාවේදී පාවිච්චි කරමින් කෙලින්ම කඩුල්ල වෙත යොමු කරා. පිතිකරුවා කඩුල්ල මුවා කිරීමේ වරදකට හසුව පිටියෙන් ඉවතට ගියා. ඔව් බලාපොරොත්තු හිටියේ ඔහු පිටිනට පිටතින් පන්දුවක්. නමුත් බුද්ධිය පාවිච්චි කළේ ජනිදු. ඔහු අවස්ථාව ජයග්‍රහණය කළා. උස්මාන් ෂාක් නවක පිතිකරු. ඊටාම තීරණාත්මක අවස්ථාවක නැවතත් පිටිනට පිටතින් යෝකර් පන්දුවක්. එක් ලකුණක් පිතිකරුවන්ට. තවත් ලකුණු 10ක් අවශ්‍යයි පන්දු 4කදී. වේගය අඩාල කරමින් තමයි ජනිදු ඉනුවර එම වයිට් ජෝකර් පන්දුව සිදු කළේ. ඊටමත්
උණුසුම් අවස්ථාවක් අප මේ දින කිහිපය පුරාවටම සජීව තරඟ රැසක් ඔබ වෙතට අරගෙන ආවා. මේ තමයි ඉතාමත්ම උණුසුම් තරඟය. පන්දු 4යි ලකුණු 10ක් අවශ්‍යයි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට. අපි බලමු බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට මේ තරඟය ජයග්‍රහණය කිරීමට හැකි වේද? නැත්නම් කළුතර කණ්ඩායම මේ ඔවුන් සතුව තිබෙන වාසිය තරඟ ජයග්‍රහණයක් බවට පරිවර්තනය කර ගනීද කියලා. නැවතත් වේගය අඩාල කරමින් පිතිකරුවා තුලට දෝලණය වන පරිදි ජානිදු පන්දුව යොමු කරන්නේ. නමුත් පිතිකරුවන් දෙදෙනා ලකුණු දෙකකින් සෑහීමකටපත් වෙනවා. පන්දු 3යි ලකුණු 8යි. සෑහෙන තැනකට අප පැමිණෙමින් තිබෙන්නේ සචින් රසවත් තරගයක්, උද්‍යෝගිමත් තරගයක් දිනේ අවසානයේ නරඹනවා තරම් විනෝදයක් තවත් නැහැ ක්‍රිකට් ප්‍රේක්ෂකයෙකුට. ඉතින් මේ අවස්ථාව අපට ලැබී තිබෙනවා කාලයකට පස්සේ වර්ෂාවෙන් බැටකමින් හිටපු අපට මේ අවස්ථාව ලැබෙමින් තිබෙනවා. පන්දු 3කදී ලකුණු 8ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා. ආශාන් තවමත් පිතිකරණාන්තයේ ජනිදු පන්දුව අතැතිව අපි බලමු මේ පන්දුව තරගයේ තිරණයට කුමන බලපෑමක් කරයිද කියලා. එවරත් වයිඩ් පන්දුවක් ජානිදු ඉනුවරගෙන්. නමුත් තවමත් තරගයේ කණ්ඩායම් දෙකටම විවෘතයි. සිව්වන අතිරේක ලකුණ බ්ලූම්ෆීල්ඩ් ඉනිමේ. පීඩනය පැහැදිලි. පන්දු යවන්නාට විශාල පීඩනයක් තිබෙනවා පිතිකරු තුලට පන්දු යවීමට. නමුත් මෙවන් අවස්ථාවක්මයි පළමු සහ දෙවැනි පන්දුවේදී තීරණය ලබා දුන්නේ පිතිකරුට එරෙහිව. ඉතින් අපි බලමු මේ පන්දුව කුමන ආකාරයෙන් දෙල්ලවන්නේ කියලා. හොඳ පන්දුවක්. තවත් එක් ලකුණක් කරා දිව යනවා. දෙවැනි ලකුණට උත්සාහය. නැවත පන්දු යොමු කරනවා. ඔව් දැවියාමක් දුවද්දී දැවියාමක්. 6 වෙනි කඩුල්ල දැවි යනවා. බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ තරගය කොයි අතට හැරෙයිද සචින්? අසංක ඉතාමත් අපහසුයි මේ තරගයට සිදුවන දේ පැවසීමට. ඉතාමත් අනපේක්ෂිත ලෙස බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ කඩලු කිහිපයක්ම අවසන් පන්දු කිහිපය තුල බිඳ වැටී ගියා. දැන් ඔහු බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම මේ තරගයේ පීඩනයට හසු වී සිටින්නේ. එයින් මිදීමට ඔවුන් සැරෙන් සැරේ උත්සාහ කරනවා. නමුත් කළුතර නාගරික කණ්ඩායමේ සඳහා අවස්ථාව ලබා දෙන්නෙම නැහැ. එහි ප්‍රතිඵලයක් ලෙස බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ තවත් කඩුල්ලක් මෙසේ දුවද්දී දැවි යාමකට හසු වෙනවා. විශාල ප්‍රනාන්දු එක්වරම පන්දුව රැකගෙන කඩුල්ල බිඳ දමනවා. ඒත් සමගින් ඔස්මාන් නිෂාක් එක් පන්දුවකට පමණක් මුහුණ දී පිටියෙන් ඉවත්ව යනවා. බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම ලකුණු 47යි කඩලු 6ක් දැවි. චමත් දිල්සර නවක පිතිකරුවා. හොඳ පන්දුවක් පිටේ පිටත දාරේ වැඩි ඉහළින් නැදී යනවා. එක් ලකුණක් ලබා ගන්නවා. දෙවන ලකුණට දිව යනවා. තවත් දුවද්දී දවා ගැනීමක් විය හැකි. දැවි යනවා මේ අවස්ථාවේදී. ඊටාම දරුණු පීඩනයක් යටතේ මේ ක්‍රීඩකයන් ක්‍රීඩා කරන්නේ. නමුත් පීඩණයෙන් ගොඩ එන්නේ කළුතර ක්‍රීඩකයන්. එසේ නමුත් අසංක තවමත් තරගයේ විවෘතයි. එක් පන්දුවකදී ලකුණු 5ක් පමණයි අවශ්‍ය වන්නේ බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට තරගයේ ජයග්‍රහණය කිරීමට. යම් හේකින් ඊළඟ පිතිකරුවාට ලකුණු 4ක් එල්ල කිරීමට හැකි වුණොත් මේ තරගය ලකුණු සමවීමෙන් අවසන් වෙනවා. කෙසේ නමුත් ඉතාමත් දක්ෂ පන්දු පිරිනැමීමක් ඒ අවස්ථාවේදී ශානුකකින් කළුතර නාගරික කණ්ඩායමේ. ඒ වගේම ඉතාමත් දක්ෂ කඩලු රැකීමේ කාර්යයක නිරත වන්නේ විශාර. ඔහුගේ අතින් සුළු හෝ අත්පසුවීමක් සිදුවීමට අවස්ථාව දුන්නේ නැහැ. යනුව චමත් දිල්සර එක් පන්දුවකදී එක් ලකුණකට පිටියේ නිවතර. බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම ලකුණු 48යි කඩලු 7යි. ඉතාම තීරණාත්මක අවස්ථාවක් සචින්. අවසන් පන්දුව තරගයේ තීරණාත්මක අවසන් පන්දුව. මේ අවසන් පන්දුවට ලකුණු 6ක් වාර්තා කළොත් ඔවුන් ජයග්‍රහණය කරනවා. ඔව් තරගයේ ජයග්‍රහණය මේ මොහොතේදී කළුතර කණ්ඩායම විසින් දිනා ගන්න ඉතාම හොඳ පන්දුවාරයක් ජනිදුගෙන්. ඉතාම හොඳ පීඩනය දරා ගැනීමක්. ඒ වගේම නායකත්වය ගැනත් කතා කළ යුතුයි. ඉන්ෂක ඉතාම හොඳින් තමන්ගේ කණ්ඩායම හසුරුවා ගත්තා. අවාසනාව බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට. අනිවාර්යෙන්ම අසංක විශේෂයෙන් ජානිදු ඉනුවර ඒ වගේම තරිඳු සිරිවර්ධන බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ ප්‍රබල කඩලු 4ක් දවා ගැනීමෙන් මේ තරගය ඔවුන්ගේ දෙසට හරවා ගැනීමට සමත් වුණා. ඉතාමත් තියුණු තරගයක් අපට දැක බලා ගැනීමට
බලා ගැනීමට හැකියාව ලැබුණා අවසානයේදී. ඒ අනුව කළුතර නාගරික කණ්ඩායම ඩක්වස් සහ ලුවිස් න්‍යායට අනුව ලකුණු 4ක තියුණු සුපිරි ජයග්‍රහණයක් ලබා ගන්නවා බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට එරෙහිව. ඊටමත් මනරම් මෙවැනි තරගයක සජීව විකාශය නැරඹීමට හැකියාව ලැබී මේ වගේම අපට විස්තර විචාරකයන් ලෙසත් මේ තරගය විස්තර විචාරකේ නිරත වීමට හැකියාව ලැබීමත් ඉතාමත් වටිනවා. ඉතාමත් සුපිරි තරගයක් අපට අද දිනේදී දැක බලා ගැනීමට හැකියාව ලැබුණා. අවසන් පන්දුවාරයට ලකුණු 12ක් අවශ්‍යව තිබුණා. පිතිකරුවන් උත්සාහ නොකලා කියන්නට බෑ. වුන් සෑහෙන උත්සාහයක් ගත්තා. නමුත් පන්දු යවන කණ්ඩායම සහ පන්දු යවන්නා ඉතාම හොඳින් ඥානාන්විතව මේ අවස්ථාව කළමනාකරණය කරගත්තා කියන්නට පුළුවන්. ඔවුන් සාර්ථකයි. ලකුණු 4ක ජයක් කළුතර කණ්ඩායම විසින් ලබා ගන්නවා. මේ අප දකින්නේ අවසන් පන්දුව අනිවාර්යෙන්ම 6 පාරක් අවශ්‍යව තිබුණා ජයග්‍රහණයට. 4 පාරක් අවශ්‍යව තිබුණා තරගය බේරා ගැනීමට. නමුත් අවසානයේදී කළුතර කණ්ඩායම පීඩනය මුදා ගනිමින් ජයග්‍රහණය කරා ගියා. ඔව් වසංක විශිෂ්ට ගණයේ තරගයක් දිනේ නිමාවට සටහන් කරා බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම අනපේක්ෂිත තරග පරාජයක් ලබා ගැනීමට සිදු වුණා අද දිනේදී. කෙසේ නමුත් ක්‍රිකට් ක්‍රීඩාව අද දිනේදී සැබවින්ම ජයග්‍රහණය කළා. ජානිදු ඉනුවර ඔහුගේ දක්ෂ ක්‍රීඩා විලාසය නැවතත් පෙන්නුම් කළා අද දිනේදී. අභිෂේක් ආනන්ද කුමාර් ත්‍රිත්ව විද්‍යාලයේ හිටපු නායකයා, ඒ වගේම නල්ලා පෙරුම සාන්ත තෝමස් විද්‍යාලයේ ක්‍රීඩකයෙක් හිටපු තිතිර වීරසිංහ සිටිනවා රාජකීය විද්‍යාලයේ ක්‍රීඩකයෙක්. ඔහු ටිල්ෂාන් මෙන්ඩිස් සාන්ත තෝමස් විද්‍යාලයේ සහාය පුහුණුකරු ලෙස කටයුතු කරනවා. ඔහුත් මේ කණ්ඩායමේ සමාජිකයෙක්. කළුතර නාගරික කණ්ඩායමක් ලෙස මේ තරගය ජයග්‍රහණය කළා. කණ්ඩායම හැඟීමෙන් ඔවුන් අද දිනේදී ක්‍රීඩා කළා. ඔවුන්ට ලැබුණු සෑම අවස්ථාවකම ඔවුන් නිසියාකාරව ප්‍රයෝජනයට ගත්තා. එහි ප්‍රතිඵලයක් ලෙස ඔවුන් මේ තරගෙන් ලකුණු 4ක තියුණු සුපිරි ජයග්‍රහණයක් ලබා ගන්නවා බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට එරෙහිව. තරගයෙන් අනතුරුව කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයින් එකිනෙකා වෙත ඔවුන්ගේ සුවදත්වය ප්‍රකාශ කරන අවස්ථාව මේ රන්මිත් ජයසේන බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ ක්‍රීඩකයෙක්. ඔහු අද දිනේදී ක්‍රීඩා කළේ නැහැ. බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම අද දිනේදී ලහිරු මත්සංක ක්‍රීඩා කිරීමට හැකියාව ලැබුණේ නැහැ. ඔහු ජාතික කණ්ඩායම නියෝජනය කරන නිසා මේ බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ පිතිකරන දත්තයන් ඔවුන්ගේ මුල් පෙළ පිතිකරුවන්ට යම් සාර්ථකත්වයක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. එතනින් තමයි ඔවුන්ට මේ පීඩනය ගොඩ නැංගුණේ අද දිනේදී. කෙසේ නමුත් හසිත ඔහුට ලැබුණු අවස්ථාව උපරිමයෙන් ප්‍රයෝජනයට ලබාගෙන ලකුණු 20ක් ලබා ගත්තා පන්දු 21කදී. මාධව වර්ණපුර ලකුණු 8කට දැවි ගියා. ඉන් අනතුරුව ජනිදු ඉනුවර, ඒ වගේම ඉන්ෂක සිරිවර්ධන, තරිදු සිරිවර්ධන ඔවුන්ගේ සුපුරුදු දස්කම් අතරට ආවා. එහි ප්‍රතිඵලයක් විදියට බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ කඩලු එක පිට එක දැවි ගියා. කෙසේ නමුත් අවසන් පන්දුවාරය දක්වා තරගය ක්‍රියාත්මක වුණා. අවසානයේදී කළුතර නාගරික කණ්ඩායම මේ තරගය ජයග්‍රහණය කළා. අතිරේක ලකුණු 4ක් පමණයි ලබා දුන්නේ කළුතර කණ්ඩායම. මේ පන්දුවේ දත්තයන් ඉන්ෂක සිරිවර්ධන තමයි පළමු පන්දුවාරයේ ක්‍රියාත්මක කළේ. ඔහු පන්දුවාර දෙක ක්‍රියාත්මක කළා ලකුණු 13 එක් කඩුල්ලයි. ඉන් අනතුරුව තරිදු සිරිවර්ධන තමයි බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ පිතිකරුවන් දවා ගැනීම ආරම්භ කළේ. මුලින්ම පීඩනය යොමු කළේ ඔහු පන්දුවාර දෙකක් තුල ලකුණු 7කට කඩලු දෙකක් දවා ගත්තා. ඉන් අනතුරුව ඩිල්ෂාන් මෙන්ඩිස් පන්දුවාර දෙකයි ලකුණු 12 කඩුල්ලක් දවා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ජනිදු ඉනුවර මේ තරගය පෙරලියක් කර ක්‍රීඩකයා පන්දුවාර දෙක තුල නිලකණු පන්දු 4ක් ක්‍රියාත්මක කරමින් ලකුණු 15කට කඩලු දෙකක් තීරණාත්මක කඩලු දෙකක් දවාගෙන කළුතර නාගරික කණ්ඩායමේ ජයග්‍රහණය තහවුරු කිරීමට සමත් වුණා අද දිනේදී. මේ බ්ලූම්ෆීල්ඩ් ඉනිමේ විශේෂ අවස්ථා විශේෂයෙන් බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට ලකුණු 53ක ඉලක්කයක් තමයි හඹා යාමට අවශ්‍ය වුණේ. ඩක්වස් සහ ලුවිස් න්‍යායට අනුව පන්දුවාර 5ක් තුල ඉන්ෂක සිරිවර්ධන, ඒ වගේම තරිදු සිරිවර්ධන පළමු පන්දුවාර කිහිපයක් ක්‍රියාත්මක කළා. තරිදු සිරිවර්ධන සමත් වුණා පළමු කඩුල්ල දවා ගැනීමට. ඉන් අනතුරුව හාසිත පෙරේරා යම් ප්‍රහාරයක් දියත් කළා. ඉන් අනතුරුව ප්‍රශාන්ත් වික්‍රමසිංහ පළමු පන්දුවේම රිවර්ස් විප් පහරක් එල්ල කිරීමට ගොස් කඩුල්ල මුවා කිරීමේ වරදකට හසු වුණා. ඉන් අනතුරුව බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ මැද පෙළ කඩලු කිහිපයක් එක පෙළට පෙරහැරක් වගේ දැවී ගියා.
එහි ප්‍රතිඵලයක් විදියට බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ පසුපෙළ පිතිකරුවන්ට වැඩි පීඩනයක් යොමු වුණා. ඒ පීඩනය කළුතර නාගරික කණ්ඩායම ඔවුන්ගේ වාසියක් බවට පරිවර්තනය කරගනිමින් ඔවුන්ගේ ජයග්‍රහණය අද දිනේදී තහවුරු කරගත්තා. විශේෂයෙන් ඔවුන්ගේ පන්දු රැකීම මේ අවස්ථාවේදී තාමත් අගය කළ යුතුයි. විශිෂ්ට ගණයේ පන්දු රැකීමක් අද දිනේදී සිදු කළ විශේෂයෙන් මෙවැනි අඩු ලකුණු ප්‍රමාණයක තරගයක් බේරා ගැනීම සඳහා මෙවැනි ආකාරයේ දක්ෂ පන්දු රැකීම ඉතාමත් වටිනවා. මේ තරගයේ තරග සාරාංශය කළුතර නාගරික කණ්ඩායම කාසිය වාසිය ජයග්‍රහණය කරමින් පළමුව පන්දුවට පහර දීම සඳහා තීරණය කළා. පන්දුවාර 9කුත් එක් පන්දුවක් පමණ ඔවුන්ට ක්‍රීඩා කිරීමට හැකියාව ලැබුණේ. ලකුණු 45යි කඩලු 2යි. ඉන් අනතුරුව තරගයට වර්ෂාවෙන් බාධා එල්ලවීම නිසා මේ තරගය පන්දුවාර 8කට සීමා කළා. ඉන් අනතුරුව බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායම ඩක්වර්ස් සහ ලුයිස් න්‍යායට අනුව පන්දුවාර 8 තුල ලකුණු 53ක ඉලක්කයක් හඹා ගියේ. නමුත් ඔවුන්ට නියමිත පන්දුවාර 8 තුල කඩලු 7ක් දැවී ලකුණු 48ක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබුණේ. හසිත පෙරේරා ලකුණු 20ක් ලබාගෙන යම් ප්‍රහාරයක් දියත් කළා බ්ලූම්ෆීල්ඩ් ඉනිම බේරා ගැනීමට. නමුත් එය සාර්ථක වීමට තරිඳු ඒ වගේම ජනිදු විනුවර ඉන්ෂක ඇතුළු කළුතර නාගරික කණ්ඩායමේ ක්‍රීඩකින් අවස්ථාව ලබා දුන්නේ නැහැ. එහි අවසන් ප්‍රතිඵලයක් විදියට කළුතර නාගරික කණ්ඩායම බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමට එරෙහිව පෙරලිකාර ලකුණු 4ක තියුණු ජයග්‍රහණයක් ලබා ගැනීමට සමත් වුණා ඩක්වර්ස් සහ ලුයිස් න්‍යායට අනුව. ඉතාමත් තියුණු අවසන් පන්දුවාරයක් ක්‍රියාත්මක වුණේ. ඔවුන්ට ලකුණු 12ක් ලබා ගැනීමට නියමිතව තිබුණා. නමුත් ජනිදිනුවර ඒ තරගය වෙනස් කරමින් ඔවුන්ගේ දෙසට තරගයේ ජයග්‍රහණය පරිවර්තනය කර දෙන්නට සමත් වුණා. ඒ අනුව කළුතර නාගරික කණ්ඩායම ලකුණු 4ක තියුණු ජයග්‍රහණයක් ලබාගෙන මේ තරගයේ ජයග්‍රහණය කරනවා ඩක්වර්ස් සහ ලුයිස් න්‍යායට අනුව. එසේනම් අද දිනේදී ඉතාමත් හොඳ තරඟ දෙකක් දැක බලා ගැනීමට හැකියාව ලැබුණා අපට. ඉදිරියේදීත් ඔබව මුණ ගැසීමේ බලාපොරොත්තු ඇතිව අදට අපි සමුගන්නවා කොළඹ සිංහල සමාජ ක්‍රීඩාංගණයේ සිට. ඔබට සුබ රාත්‍රියක්. I came from the mud. There's dirt on my hands. Strong like a tree. There's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. Catch me howling at the moon.